sniping through the chaos sharp as a spike. Whether it's Fortnite or a Call of Duty fight, Mesty Bro shines like a beacon of light. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Mesty Bro's the name that you all admire. Welcome to the Mesty Bro. When we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Mesty Bro's the name that you all admire. Mesty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. Streaming the grind, every win we celebrate. Building a community, it's never too late. Subs and likes, yeah, the channel's on fire. Mesty Bro's the name that you all admire. Power-ups to slay, gamers unite, let's own the day. Out from battlefields to cosmic skies, we're here to win, no compromise. Mesty Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. No compromise. No compromise. No compromise. Welcome to the zone. It's Mesty Bro. Dropping fire moves. Watch my skills glow. Level up the game. Yeah, I'm in control. Victory's the mission, that's the only goal. MC Bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. No compromise. No compromise. No compromise. කොරෝනානේ යකෝ අයියෝ මේ පහන් වෙනවා. Kami, උඹ අරුන් දෙක සෙල්ලම් කරාකෝ. උන්ගේ දෙන්න ඉන්නේ. එකක් කරාංගෝ ඉක්මනට. ඵලයන්කෝ. කරන එකක් කරාංගෝ ඉක්මනට. හරි දා. නැත්තම් උන් දෙන්න ඉන්නේ. හරිනේ තුන තුන ඉන්නවනේ ඒක. දිනුර හායි පොඩි එකා ඉනසෙන් හායි මංෂා අශල් චුට්ටේ මොකද වෙන්නේ එන්එස් පොඩ්ඩා අයියේ කියලා දාලා දෙනවා මොකද වෙන්නේ කොල්ලා ගයිස් ලයිව් එක යනවා නේද මංෂා ලයිව් එක යනවා නේද chat එක කොල්ලෝ ටික වරේ අයියෝ වැටෙන්නේ නැද බං මේක මට අර වැඩේ කරලා එන්න ගිහින් බලන්න සෙට් එකම ලයික් කරමු ඇයි මලිට් එක හදි චංචලා හඬන්නේ කියලා දාලා තියෙනවා චංචලාට ඇඩේ මෙව දැකලා දෙවෙන ප්‍රශ්න නැද්ද රූබි මෙව දැක්කම චංචලාට ඇඩේ යන් දාහන්කෝ අයියෝ මේ ගොරෝනෝ අබ හලෝලා රූබි දාන්නකො මොනවද කරන්නේ රූබි බලන්න සෙට් එක ෂෙයා පාරක් දාමු මයිෂා guys බලන්න 10k ගහන්න සපෝට් එකක් ඕනේ 10k ගහපු ගමන් වැඩේ දෙනවා
අවුරුද්දේ ගහනවා 10k වැදුනොත් දැන් මේ අද උඹ ලයිව් එකද? ඕ දැන් මේවා මේ වහිනවා ඇස්සක් කෙනවා විදුලි කොටනවා නේ මම මැදදී ගියොත් යනවා මේ ආතල්ල ඉතින් හවස ඉඳන් මේ කරන්ට් එක තිබෙන්නේ නැහැ මට නැත්තම් මම මීට කලින් එනවනේ බා මේ ෂෙයා කරාදම ගෲප් වලට නෑ බං තාම නෑ, දැන් නෑ දැම්මේ දැම්මේ ඌබියස් ඇහිල්ලා තියෙන්නේ අපේ ගිල්ඩ් එක ඇහිල්ලා මොනවද කරන්න බෑ මේ මැච් එක ගන්න කනින්නේ ඕක කරන්න මම දැන් ඉන්නේ MZ ෆෑම් එකේ තව මේ මොකද සහන් ෆින් හායි අඩු බලයින සෙට් එක ලයික් වෙන්න ඕනේ අපේ ගිල්ඩ් එක ලෙවල් 7 වැටෙන්නේ නැද්ද බං අපි මගේ දියයි නම මගේ නම මාලිත් මට කියන්නේ මාලිත් ස්පොන්සර් එකෙන්ම ගහපන් දැන් මේකෙන් අටක් කපලා එකෙන් අටක් කපන්න නැත්තම් මේක අපලා මම මේ ළඟදී හොඳ වැඩක් කරා නිසා බුදු ආදල්ල සෙට්ුනේ එහෙම කවනේ අර නිවියොක් chat group එකක් අද දෙන අන්න කොල්ලෝ ඈ සුපිරි කොල්ලෝ ටික ඒද කවුද අර Tom, hi, නිවියොක් Tom, එකේ hi. සිටියේ Welcome to උන්ගේ stream, group Tom. එකේ තියෙන උන් අම්මා උන්ගේ වැල් group වල link share කරත් වචනයක්වත් කියන්නේ දාම් මගේ ලයිව් ඒක මන් දාන හැම පාරම යන්න බැරුව ඉන්නේ මේ කියපුවම කියලා මන්නේ ඔයා මැච් එක ගන්න කයින්නේ මේක වැටෙන්නේ නැහැ ලබ්බ රූබි මොනවාද බං ඕකට තුන් පාරක් වැඳලා ඔබන්න ඕනේ බං එතකොට තමයි වැටෙන්නේ පපුව පොඩ්ඩක් අත ගන්න බැයිද කියලා දාලා තියෙනවා ඇයි පපුව අත ගන්නේ ඕකේස් එක 50 යෝ බොයිස් 50 දැන් chat එකේ ඉන්න බාහිර බාහිර කොළ පාටයි 50 ගැහුවා ඉතින් ලස්සනයිද ළමයෝ ප්ලේස් එක 50 මේ මැච් එකට නේද මු PC නිසාද බං ඒක ඔව්, වෙන්න ඔව්, පුළුවන් ටිකක් කඩලා හදන්නත් පුළුවන් බලයින සෙට් එක එහෙම ලයික් හරි කරන්න බං. මචං බලයින සෙට් එක ලයික් කරන්න ගිල්ඩ් එකට අලුත් නවක සිතුම් ගානට බඳවාගෙන ගිල්ඩ් වලට නවක සිතුම් බඳවාගෙන මැසේජ් එකක් දාන කට්ටිය දාන්න අලුත් AC අලුත් AC 80ක් ඇවිල්ලා නේ ඩැමේජ් දෙකක් එක ඒක මරු ඈ ඒක මරු ඈ මං ඕක උදේ මං ඕක උදේ ලයිව් එකේ බැලුවා හරියද ඒක ස්කෝප් එක පට්ටව ඔව් ඔව් මම දැන් ස්පින් කරකවුවා ජෙල්වත් තියලා ඉන්නවා ඉස්සරහ එකක ඉන්නවා තහ නුඹ ගාව එකක ඉන්නවා හරි ගහමු ගාතා ඒ විතරක් නෙමෙයි අර ඩැමේජ් දෙකක් කියන්නේ උඹ හිතහන්කෝ ඒක ගන්න එක ගන්නවා අම්මා අප්පා මම බලන්න කෑලිත් තියෙන 100 ගන්න කට්ටි ෂෙයා කරන්න මචං සෙට් ලයින් හැමෝම ලයික් ඕ සෑහෙන දිනවා දැන් අයියෝ මේ කඩලා දෙමු group එක කඩලා දාන්න මම කඩලා දාන්න නෙට් එකද කට්ටිම ෂෙයා කරන්න මචං අද 10k වැදුනොත් තෑගි අද 10k වැදුනොත් තෑගි මචං අද විතරයි chance එක 10k වැදුනොත් තෑගි කට්ටිය ෂෙයා වෙන්න ඕනේ පුළුවන් තරම් ෂෙයා කරන්න අයියේ මාත් එන්නද මෙහෙ වරෙන් බං අප්ඩේට් එකෙන් පස්සේ ලොබිය දාරලා ගෑ ඒක පොඩි මෙව්ව එකක් තියෙනවනේ අර ඉවෝ ගන්නේ මෙම පොඩ්ඩාදී අපිට සහලවල යනවා කට්ටි ෂෙයා කරමු ටොමා ෂෙයා පාරක් ගහමු ෆින් ෂෙයා පාරක් ගහමු අද නම් අතාරින්න බෑ වැඩේ 250යි අප්පෝ තව චුට්ටයි ඒකනේ අඩේ ඒ AC 80 වර වතුර ඇදිනියෝ ඒක තමයි AC 80 මට කියන්න බෑ ඒකේ ස්කෝප් එක පොඩ්ඩක් වැඩිත් වගේ ඈ එවනද අනිත් ගන්න වලට ස්කෝප් එක පොඩ්ඩක් zoom වෙනවත් වැඩිද මන්ද ඒකේ
උන්ට එහෙම ලයින් එකක් තිබ්බා. මේ අවුරුද්දේ මාස්ටර් ඒකෝනේ ගහන්න බෑ කියලා. ගහන්න මේ බෑ. අවුරුද්දේ ගැහුවත් ලයිව් එකක් ගහන්න දාලා බෑ. නටනවා කිව්වනේ. ගහන්න බෑ. හරි මේ අවුරුද්දේ ගැහුවත් මොකද කරන්නේ ලයිව් එකක් දාලා නටන්න. අද ඉඳන් ලයිව් දාන්න නැතුව ඉන්නවා. මූ කිව්වේ මෙහෙම හරිද මූ කිව්වා මේ අවුරුද්දේ ගැව්වොත් මේ ලයිව් එකේ ජොකා පිටින් නටනවා කියලා වා දුකා පිටින්නේ යුමි ලයිව් හයි එකේ යුමි. නටන්න ඕනේ. බෑ බෑ යුමිලා බලන් ඉන්නවා. නටුවක් දාන්න ඕනේ. බෑ යුමිලා බලන් ඉන්නවා. ඔබ කිව්වනම් කරන්න ඕනේ ඌ මාස්ටර් පොඩි නටුමක් හරි දාන්න ඕනේ. ජොකා පිටින්නේ යන්න හොඳට ඇද්දගෙන ඔය ඉන්නේ ඇද්ද ලස්සට ඇදගෙන නටන්න ඕනේ. ඔන්න වචනේ නම් වචනේ. පොඩි ඩිංගිරි විංගිරි ඩාන්ස් එකක් දාන්න ඕනේ. ඉංගිරියක් දෙන්නම් ඉතින්. ෂෙයා කරන්නකො ඩිංගිරිය දෙන්න. ෂෙයා වෙන්න ඕනේ ඉතින්. හරි. අන්න ඔන්න වචනේ ඈ. අන්න බැරියේ නැට වෙනවා නිකම්ම. හැපි බර්ත්ඩේ මාර ඩයල් යන්නේ සනුවගේම. හායි කොල්ලා මොකද වෙන්නේ? අරුන් මං ඉතින් අරුන් නම් ගහලා ඉන්නේ. එහෙම නටන්න එපා මට ලැජ්ජයි වගේ උඹ නටනකොට ඇයි උඹ ලැජ්ජ? මේ වැටෙන්නේ නැද්ද? දන්නේ නැහැ බං අර නිකන් අර ගරීන කෙනුත් ඇති කියනවත් දන්නේ නැහැ. ගරීනක ඇති කියනවත් දන්නේ නැහැ. අරුන් දැන් ගහලා එනවා ලෝයි. කට්ටියම ලයික් කරමු මචං. කට්ටියම ලයික් කරමු. අද 10k වැදුනොත් තෑගි පිට තෑගි. අද 10k වැදුනොත් තෑගි පිට තෑගි. ඩාන්ස් පිට ඩාන්ස්. උඹ නටනවද කියලාත් දාන්න. අහන්න ඉන්න හින්දා දන්නේ නැහැ බං ඔව් නේද බං. ඊහීනේ උඹ නටනවද නැද්ද කියලා තියහන්කෝ 10k කරන්න. අද වැදුනොත් නටනවා මචං ඉතින්. අද වැටුනොත් නටනවා. ඕම් බලහන් අද හින්දා බං වැටෙන්නේ නැත්තේ ගහන් ඵලයන් උඹ ඉලාවට. 10k අද නටනවලු. ඉඳන් මං කරන්නේ. ගහලා යන්න දාන්න යන්න අද විතරයි chance ඈ. අද විතරයි උඹලට අද ගැව්වොත් උඹලට තව කීයද ඕන වෙන්නේ? තව 250යි. 250කුත් ඕනේ නැහැ දැන්. ඔයාලා ෂෙයා කරොත් ගැව්වොත් නටනවද නටනවා. අද 10k වැදුනොත් ඉතින් නටනවා කියන්නේ ඉතින් හුවක් දෙන්නේ. ෂුවර් ආයි ගම වටේ යන ලයිව් දාන්නේ. එච්චර දේවල් ඕනේ නැහනේ. නටනවනේ නටනවා ඉතින්. නටනවා කිව්වහම නටනවා ඉතින්. සින්දුව කිව්වනේ. දැන් ඒක රස්සිවර නැද්ද? සින්දුවත් කිව්වේ. ඒක බාර් කියලා ගැම්මට. ඇත්තට ඒක බාර් එක දාලා නටමු නේද බං? කොපිරයිට් උත් නැහැ. අන්න හරි ඒක බාර් 10k හරි ඔය තියෙන අයිඩියා සුපිරි දාගෙන ඉන්න ඕන නිකන් මේ හෙල්මට් එකක්වත් දාගන්න ඕනේ. ඉවරයි. එහෙම බෑ පේන් වැඩේ කරන්න බෑ මන් නටන්න දන්නේ නැහැ. නටන්න අපි ඒ නිසා මට හරියන්නේ. නටන වැඩේ හරියන්නේ. වෙන එකක් මොකක් හරි කරුනේ. ඔගේ ලස්සන කෑලින්න ඔය FB එකේ දාගෙන ඉන් අම්මට සිරි මටද කියන්නේ නැතුව සුපිරි කෑලින්නේ ඕකේ. ඒක මෙහෙම අවුරුදු දෙකක් එක දිගට මැච් මේක් කරලා වැටෙන්නේ නැහැ තාහන් ඉන්න හින්දා මෙහෙම කරමු. මට ගෲප් එකේ තියන්කෝ. නෑ එහෙම දෙන්න බෑ මට ඒ දිනවක බලන්නකෝ. එතකොටවත් හරියයිද කිරි එස්සා. වැදලා දැම්මනද? ඔය මුකුත් නැහැ තුන් පාරක් ඇඳලා මේක දැම්මා. ඉවර වෙන්න කීයටද කියහන්කෝ. ඉවරෙන්නේ 8යි 8 මාරද ඔයවා අරුන් ඇවිල්ලා එකක් ගහලා ඇවිල්ලා දැන් ඊළඟ එකක් ගහනවා බලන්න. අපි තාම මැච් මේක් ඌ නේද? අන්න එහෙම සීන් එකක් තියෙනවා. අඩෝ අවුල නෑ PC උන් වැටෙන්නේ නෑ නේ කිල්ලෝ වැටෙන්නේ නැද්ද කොහෙවත් ඊළඟ වැටෙනවා ටික වෙලාවක් යනවා. ටික වෙලාවක් යනවා. හිට් එක මාරු කරමු කියලා දාලා තියෙනවා. වොයිස් තව 250යි මචං. 10k වලට 250යි. ලයික් 20 කරොත් කිට් එක මාරු කරනවා කිව්වා. 20 වැදිලා පැස්ලස් ඉවරයි. ලයික් 50 කරොත් කිට් එක මාරු කරනවා. කට්ටි ෂෙයා කරන්න. ලපෑක ඇතුළත ලයික් 50 වැටුනොත් දැන් හරිද බෑ? අදින් නැත්ද බෑ? ඒක වැටෙන්නේ නැත්ද බෑ? ඕකට තුන් පාරක් ඇඳලා දාන්න ඕනේ. ටූල් පාර මොකද කිව්වේ දෙකයි. ඒක න ඌම තමයි දන්නේ.
මොකක් තූල් පාරක් කියලා කිව්වේ? විදාංගු 36 දැන් වැටෙන්න ඕනේ. එන්න යන්න ඕනේ පොතේ හැටියට. පොත අවුල් වෙලා තියෙන්නේ. කස්ටම් නැද්ද? කස්ටම් තියෙනවා තරුස. මම යනවා බයි නැතුවොත් ක්ලිප් එකක් දාන්න ඕනේ. නට ක්ලිප් තරුස මේ දාන්න වගේ බෑ ඉතින්. ගිල්ඩෝ ගන්න. තරුසර් පොකේ ගිල්දෝ දෙනවා. ගහන්න ඉන්න තරුසර්. මොකද කරන්නේ තරුසර්? ඇයි බං අර උඹේ හඩ් එකේ දාපු කීස් සමහර ඒවා වැඩ නැත්තේ. මන් දන්නේ නැහැ උඹ හඩ් එක දාලා නැද්ද කියලා හරියට. සමහර කීස් වැඩ නැහැ කියන්නේ මොකක්ද ඒ සීන් එක. සම්බන්ධ කවුද ටොම්ද කියන්නේ? මේක වැටෙන්නේ නැහැ නේ බව්. තුමා දාන්නේ මේ ඌ බං. ඒ වැටෙන්නේ. බෑන්ඩ් වෙලා අර ගිල්ඩෝ තනියෙන් ගහන්න ටීම් බෑන්ඩ් එක මේ අරුණ නම් ගහලත් ඒ වගේ බං. ඇවිල්ලා ඇත්තේ මං හිත. වැටෙන්නේ නැහැ ඕයි. ඉතින් මගුලක් ගන්න කැන්සල් කරන්න මට එපා. දාන්න මම පාරක් ඇදලා රාජ්‍යෝක වැටෙනවා. වැටෙන එකයි යම. තූල් පාර උනාම කියන්නේ අතත් වෙලා. යෝ හැමනෙනු. කට්ටිම ෂෙයා කරන්න. අටමාරෙනකම් මේ ඒක වෙන්නත් පුළුවන්. ඕක දෙන්නකො තුන් පාරක් ඇදලා දැම්මනම් හරියප්පා. තුන් පාරක් ඇදලා දාන්න මොනවද? ඔය බටන් එකට තුන් පාරක් ඇදලා දාන්න ඕනේ. වැඳලා කියලාද කියන්නේ දැන්? වැඳලා මට ඇහුනේ වෙන මොකක් හරිද? තුන් පාරක් වැදිලා වගේ ලැබුණේ. නෑ මේක බ්ලොක්. මේක හරියන්නේ නැහැ මම දැන් නුන්නේ නරගේ තියලා. ලින්ක් එක ෂෙයා කරන්නත් නැහැ බං බලපන්කෝ. ඔව් මේ ලයිව් එකවත් ෂෙයා කරනවා මම දැන් ගිහිල්ලා RS උල්ලන් හම්බුනොත් මොකද කරන්නේ ගිල්ඩ් එකේ? මොකද RSL කියන්නේ? කවුද RSL කියන්නේ මේ ඕක දෙන්නකො මට. ඕක දෙන්නකො මට. බත් දහම් බය. අම්මා ඒක වැටුනේ මම දා. දැන් වැටෙනවා. බලන්න කටුස වෙන්නවනේ දැන් වැටෙනවා. වැන්දාපු. දැන් වැටුනේ නැත්තම් මම වීඩියෝ කෝල් එක කරන් කන කපා ගන්න. මොකක් කපා ගන්නව? පුදුම වැඩක් කියන්නේ ඔළුවෙන් හිට ගන්නවා ජොකා පිටි. මාර වෙඩි. ඊතරම් මට ඉස්සත්. මාර වෙඩි. ඊළඟට කවුද ස්ටාර්ට් කරන්නේ බං? විලා ඊළඟට ඉන්නේ. අටමාර වෙනකම් කොහොම කරමු ඈ? බං අරුණ නම් මැච් 5ක් විතර ගහලා එයි. අරු කරක ගහලා ඇවිල්ලා දැන් ඊළඟ මැච් එකට. හරි. අන්න තාම හැරෙ මැච්. නෑ පොල්ල තුන් දෙනා ගහනවා මේ පාර වැටෙනවා. මේ පාර වැටෙනවා මං තුන් පාරක් වැන්දානේ. කියලා පාරක් ගහලා දෙන්න. බලයින් සෙට් එක ලයික් කරන්න මචං. බලයින් සෙට් එක ලයික් කරලා ෂෙයා පාරක් ගහන්න. තරුජ ඉන්නවා තරුජ ගනින්කෝ තරුජ ඉන්නවා කරුෂයා ගෲප් බෑන්. අපෝ පැනල් ගහලා නේ ඒ තාම හරි නැද්ද බං? මේක යන්නේ නෑව. මොකද වෙඩි බං. පොඩිය මට දෙන්න. මොමිලා මේ පාරත් බලමු. බාතිය හායි මොකද වෙන්නේ? බාතිය සන්තුෂ්. where are you? අර නිකන් මැස්සෙක් කන ළඟින් ගිහින් ආයි එනවා වගේ ව. වගේ කනක් නිකන් අද 10k වැදුනොත් ඒක බාර නටනවා එච්චරයි. අද වැදුනොත් මන් දන්නවා වදින්නේ නැහැ කියලා. මොකද ෂෙයා වෙන්නේ නැහැ. ඉරිකෝඩ විපුණනේ මාස්ටර්. ඔව් බං. ඊඩාවටම බං. අද 10k වැදුනොත් ඒක බාර නටනවා. ලොයෙත් නටනවා. සින්දුව දාගෙන ඉන්නේ. අද 10k වැදුනොත් ඒක බාර නටනවා. තව සබ්ලා 250යි.
අවුල මේ රෝබි එදා ඊයම උඹට ඔයිස්සේ මරුණේ ඒ අරු 22 වෙනකම් බෑන්ලුනේ බා. අන්න අරුවා කොංජ ආයත්තාව 44 අරුන් ගාලා ඉල්ල නැහනේ? ඒවා ඔව් අපි දැක්කම 47. ඕම් වෙනවා. යෝ 44 ඇහෙනවාද එනවා. මේ ලොබියේ ඉදි ගෝරි පිරෙන්නේ නැද්ද දන්නේ මැච් මේකින් එකට මම පොඩ්ඩක් ඉන්න කෝල් එකක් දාලා. අයියෝ පිලා උඹ දා කස්ටම් නැද්ද? කස්ටම් තියෙනවා මයිෂා. කස්ටම් තියෙනවා. නිකි මොකද වෙන්නේ? PXR නිකි අප්පා. කැතයි බං ඒක පට්ට කැතයි බං. නෙමෙයි. ඒක කැතයි. ඔයාලා ගහන්න නැද්ද? මේ මැච් එක වැටෙන්න බෑ ගහන්න. එපාම කියනවා. අර අපි ලයිව් දාගෙනමනේ ගහන්න ඕනේ. එපාම කියනවා. වඩ කම්මැලිවා මොකද්ද ඒ කරන්නේ මැච් මේකින් වෙන්නේ තාම. මේක මේ මගේ මේ මෙහෙම තියාගමු. බලනවා මගේ මොකද්ද මේ වෙන්නේ කියලා. මේක මූණෙන් තියාගමු. මූණ ගාවින් තියාගමු. ඒ අරු තව මැච් එකක් ගියාවා මරු සිරාවටම උන් මැච් ස්ටාර්ට් වුණාද? ඔව් මැච් අර ලොල්ලගේ වැඩක් මේක. චංචල අඬනවා ඇති අපි ගහද්දි ආබෝ අයියෝ මුට දීලා හරියන්නේ නැහැ කොහොමද වැටෙන්නේ මේ අම්මෝලියස් කොහොමද කැඩියන්කෝ ඒ මැච් එක වටන කියලා මං හිතුවේ කැඩියන් ගේම් ඔක්කොම බැක් කරගෙන කට්ටියම ගේම් එක Oh man, I should have finished those deep fried chicken wings from last night. ඇයි වැටෙන්නේ නැත්තේ Starving. guys අද 10k වැදුනොත් මචං තෑගි පිට තෑගි අද ඒක බාර නටනවා අද දැන් 10k වැදුනොත් ඒක බාර නටනවා මචං බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ guys බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ ඔව් කිව්වොත් කිව්වා පස්සේ අඬන්න එපා පොඩ්ඩක් ඉන්න ගේම් එකෙන් බැක් වෙලා ආයෙ මචං ගේම් එකට මේ මැච් වැටෙන්නේ නැහැ යාළුවේ වැටෙන්නේ නැහැ යාළුවේ කස්ටම් තියෙනවා මචං කස්ටම් නැති වෙන්නේ නැහැ නේ මගේ ලයිව් වල කවද්ද කස්ටම් නැති උනේ ඔයාලා ෂෙයා කරනවා නම් ඔයාලා සපෝට් එක දෙනවා නම් මෙහි මේ දේවල් තියෙනවා යාළුවනේ අරුන් ටික ගෲප් එකට ගියාට පස්සේ බලන්න ඕනේ ටික තුන් දෙනාම ගෲප් එකට ගියාට පස්සේ මාව ගන්න කියන්න ඕනේ දැන් එන්න ගියා අරුන් තුන් දෙනාම ඉන්නවද දැන් රූබියා අරුන් නම් මැච් මේකින් හරිද අරුන් මැච් මේකින් ඉදා රූබියා එනක බලයින සෙට් එක ෂෙයා කරමු මචං දැන් රූබියා කියහන්කෝ මේ රූබියා කෝ බෑ මට ඉන්න නෙට් දාන්න මොකෝ උනේ මැච් එකෙන් පොඩ්ඩක් බැක් ඉබා වුණා රූබිනේ එපා රූබියා කෝ බීආර් දාන්න එපා පිස්සුද යාර අයියෝ කවුඩික්කෙන් සුබිරි ගොල්ලෙක් තව ටිකකින් ස්ටාර්ට් වුණා කියලා හිතයි රිඩි දෙන්න දැන් දහම් බලන්න එනුත් වැටෙන්නේ නැත්තම් කපනවා කටි ලයික් කරන්න මයිෂා කණියා ෂෙයා පාරක් දාන්න ටීම් කෝඩ් දෙන්න යකෝ ටීම් කෝඩ් දීලා ගිල්ඩෝ ගහන්නේ කොහමද ඔබ මාර චරිතයන්නේ ඒ රූබි ආවා ආරු එක්ක මැච් මේකින් ඕක කැන්සල් කරන්න එපා ඊට ඔහම ගහන් යන්න දෙයන්කෝ මම මෙතන තනියෙන් කියවනවානේ රූබි වලට ඔහම ගහන් යන්න දෙයක් like කරන්න කමෙන්ට් කරන්න ෂෙයා රූබි අරුන් කරන්න දෙක ෆලෝ දෙන්න කරන්න ඔහම නම් බෑ
කට්ටිය ෂෙයා කරන අද 10k වැදුනොත් ඒක බාර් එක තෑගි. අද 10k වැදුනොත් ඒක බාර් එක තෑගි මචං. අද වැටෙයිද ඉතින්? අරුන් ටිකත් හැබැයි මැච් මේකින් හරිද? මේ උන් ටිකත් එක්කම යන්න නිසාද මන්ද බා. පිස්සු. අද ගහන්න වෙන්නේ නෑ ඔයි. අඩ එකක් ආසාවට එකක්. ඒකනේ ආසාවට එකක් හරි ගහුවා නම් ඇති ඈ. ඒකත් කිලින්ම කාලා බැක් ටු ලොබි වුණොත් තමයි අවුල. එහෙම වෙන්න දෙන්නේ නෑ. මට අසීබි වෙනවා. ඒ ඇස්සේ වහිනවා. නතුල මොකද වෙන්නේ? වෙල්කම් ටු ස්ට්‍රීම්. නඩුල මගුල ඔන්න තව එකෙක් ඉන්නවා. කැෂෝ කියන එක ඉන්නවනේ බා. අරුන්ව වැටිලා ඔයි. මේ ඔක් කැන්සල් කරා. ඔය අරුව ගනි. ඌ බීර් ගන්න කතා කරන එන්නේ නෑ කිල්ල එක. ආවා. මේ ඔහොමිද හරිද? එකපාරක් පොඩ්ඩක් මැච් එක ස්ටාර්ට් දියා. මේ පොඩ්ඩක් එකපාරක් මන් නැතුව ගෲප් එකේ ස්ටාර්ට් එකක් දීලා මාව ගනින් ඈ. ඒ මැච් එක වැටුණොත් නෑ මැච් එක වැටුනොත් ඉතින් යමන් ගිහින් ගහපන්. ඒ කියන්නේ ටික වෙලාවක් පොඩ්ඩක් යන්න දියන්කෝ. ටයිම් එක පොඩ්ඩක් යන්න දියන් හරිද? හලෝ. ට්‍රික්ස් ස්ටාර්ට් කරපන් ඕක. මොකෝ වෙන්නේ මොනවා වෙන්නද ඉතින්? බලයින් සෙට් එකේ ෂෙයා පාරක් දාන්න. බලයින් සෙට් එකේ ෂෙයා පාරක් දාන්න මයිෂා. අරුන් ප්ලේ ඉන්නට නැද බං? ඕ ලොල්ලගේ වැඩේ වුණානේ බං. අරුන් ප්ලේන් ගියා බං. අරුන් ප්ලේන් ගියානේ බං. යෝ. අරුන් ප්ලේ ඉන්නට නබං කමන්නේ වෙලාවට. මේ අපි දැන් කස්ටම් ගහමු. කොල්ලෝ ටික ෂෙයා වෙන්න ඕනේ. කොල්ලෝ ටික ෂෙයා වෙන්න ඕනේ මචං. උන් සෙට් එක ගෝල් නෝ ගන්න. ගිල්ඩෝ ගහලා නිකන් අම්මා ලොල්ලගේ වැඩන්නේ උනේ. අඩෝ දාපු ගාම හොසස් ගාලා ගියා බං. ඒක PC කේස් එක තියෙන්නේ guys. PC කේස් එක තියෙන්නේ. අඩෝ බලයින් සෙට් එකේ ෂෙයා වෙන්න ඕනේ මචං. තාම ලයික් කරලා නැති කට්ටිය ඉන්නවනම් ලයික් කරමු මචං. ටුයිස්කෝ එක ඔයා කීයද දාලා තියෙන ටුස්කෝප් මන් දාලා නෑ මචං. තියෙන ඔක්කොම සෙන්සිටිව් ටික මෙතන මේ තියෙන්නේ. ඔක්කොම බින්දුවේ තියෙන්නේ. කට්ටිය ෂෙයා පාරක් දාමුද? chat එකේ කොල්ලෝ ටික සපෝට් එකක් දෙමුද මචං? ලයික් 50 කරමු. කට්ටිය ලයික් 50 කරමු. වෙලාවට වන් නැත්තම් උන්ටත් කම්මැලිනේ බං යකෝ මං ආරුම් බෑක් ටු ලොබි ඇවිල්ලා. අනේ කොඤ්ඤ වෙන ලබ්බද්ද බං ගහලා තියෙන්නේ? කොඤ්ඤ කායෙක් ඇයි ඉන්නේ? හරි කොඤ්ඤ කායෙක් හිටියත් අපිට කමන්නේ. අපි කස්ටම් වලට යා. බලයින් සෙට් එක ලයික් කරමු. බලයින් සෙට් එක ෂෙයා කරමු. ෂෙයා වෙන්න ඕනේ. ෂෙයා වෙන්න ඕනේ. අපි කස්ටම් එකක් ගාමු. ඉතින් අරුන් ගිල්ඩෝ එක ස්ටාර්ට් වුණා බං. හරි නේද? මම ප්‍රීසෙට් හදලා තියෙන්නේ. කට්ටි ජොයින් ඉන්න. 152යි 598යි 20 මචං. කට්ටි මෙන්න පාස්වර්ඩ් එක ගහලා. හරිද? නෑ ඔහොම ගහන් කරන්න දෙයක් නෑ. එහෙම තමයි. ඒක වෙන්න තියෙන දේනේ බං. අයිගො ඔහොම ගහපන් ඈ. නවත්තන්න එපා. ගහන එක නවත්තන්න එපා ඉතින්. ගහන්කෝ. අර කිව්ව වැඩිත් පොඩ්ඩක් try කරලා බලමු. දැන් එකක් ගහලා එනවකෝ. ඊට පස්සේ මං join වෙන්න. නැත්තම් වැටෙන්නේ නෑ ඕක කවදාවත්. එතකොට නැත්තම් මැච් වදින්නෙත් නෑ අපිටත් නෑ. යා කරන්න. පාස්වර්ඩ් එක එක මචං. පාස්වර්ඩ් එක එක. මං කොලද කියලාත් දාලා තියෙනවා. අරුසියගම. අරුසියත් නැත්තම් නිකන් ඉන්නේ. කට්ටි මෙන්න. බලන්න සෙට් එකෙම ෂෙයා පාරක් දාන්න. ඉහිරේ තලේ
බලයින් සෙට් එක ෂෙයා කරන්න. බලයින් සෙට් එක ෂෙයා කරන්න මචං. channel එක සකරපයිස් පාරක් දාමු. ID review එකක් දෙන්නකෝ කියලා දාලා තිනවා. වැස්ස දවස් වලට ගේම් ගහනවට වඩා වැස්ස දවස් වලට ගේම් ගහනවට වැඩි කියලා දාලා. අම්බෝ අම්බෝ හා අම්බෝ හා ෂෙයා කරගෙන යන්න. කට්ටිය ෂෙයා කරගෙන යන්න. හරි මේ පැත්ත 6v6 එකක් යන්නේ මෙතන සයිඩ් එක පොඩ්ඩක් බලමු. එතන Apex පස්සේ එතන G002 Venus එතන Xerox E9මාද Nigmaද රදල ලීරා එතන අපේ තරුසයා ඉන්නවා Shadow ඉන්නවා Notice උද්ද එක්ක එතන Turbo ඉන්නවා රදල ලියෝ ඉන්නවා එතන සුනියා ඉන්නවා ඔන්න සෙට් එක තමයි කස්ටම් එක ඇතුළේ ඉන්නේ. අඩු බලන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ ෂෙයා වෙන්න ඕනේ channel එක subscribe වෙන්න ඕනේ. මේ සකරවයිස් පාරක් දාගෙන යන්න මචං. thank you බොට්ටා දෙන සපෝට් එකට. කට්ටියම ෂෙයා පාරක් අල්ලන්න මචං. කට්ටියම ෂෙයා පාරක් අල්ලන්න. chat එක කොල්ල ටික. ෂෙයා කරන්න. මොකද කරන්නේ? ෂෙයා කරන්න. nice turbo රදල ලියෝ ප්ලේ කරගෙන යන්න මචං. ගහන්න. ෂෙයා කරන්න කට්ටියම ෂෙයා කරන්න මචං. කට්ටියම ෂෙයා පාරක් අල්ලනවා. තාම මේ රිඩීම් වැඩම නැද්ද බන්ද? දැන් රිඩීම් කියලා එකක් වැඩ කරන්නේම නැද්ද බං? ඉතල කරපු දෙයක් නෙමෙයි ඉතින්. දැන් රිඩීම් එකක්වත් වැඩ නැද්ද? අපි මුස්ලිම් බල්ලා අල්ලන්න බෑ මේ බලන්න මගෙත් එක උරුතල් මේ උරුතල් අල්ලන්න හොඳ නෑනේ මුස්ලිම් එක්ක උරුතල් මචං 10k වැදුනොත් තෑගි 10k වැදුනොත් තෑගි මචං 10k වැදුනොත් තෑගි ලං කරලා ඉන්නේ chat එකේ කොල්ලෝ ටික අකරවයිස් පාරක් ගහගෙන යන්නයි තියෙන්නේ කොල්ලෝ සෙට් එකට මචං තව 250යි මචං තව 250යි යාළුවේ සපෝට් එකක් දුන්න හැකි මොකද වෙන්නේ ජනක මොකද වෙන්නේ වැඩ ඒව වැඩනේ මං හිතුවා ආරකේ මොකක් හරි ඉස්සක්වත්ද කියලා ෂෙයා කරන්න කට්ටිය ෂෙයා කරන්න අද මිලියන 10ක් 100ක් ගහන්න දෙන්නේ මිලියන 100ක් ගහන්න දෙන්නේ ඇට් එක කොල්ලෝ ටික මිලියන 100 කරන්න දෙන්නේ ෂෙයා කරන්න වජා කට්ටිය ෂෙයා පාරක් දාන්න like කරන්න comment කරන්න share කරන්න follow කරන්න ඔහොම නම් බෑ chat එක කොල්ලෝ ටික ඔහොම නම් බෑ යා ඔහොම නම් බෑ පොඩ්ඩයි ඉන්න පහ 55 85 90 හරි අහුටා කියලා වුණා ඉදකින් විතර කට්ටියම ෂෙයා කරන්න කට්ටියම ෂෙයා පාරක් දාන්න ඊයේ රැප්ට ගැම්මක් අල්ලලා නේද කියලා දාසිනව නැතුව නේ නම් ජනා ඕක දෙන්න එපා ගෙදර එවුන් ඉන්නවා. ඕක දාන්න එපා ගෙදර එවුන් ඉන්නවා කියලා දාලා දෙනවා. මොනවද දාන්න එපා කියන්නේ. ඉතින් රදල ලියෝ විතරයි මචං ඉන්නේ පොරට 1v6 එකක් තියෙනවා. ඒ ගැහුවේ. ෂෙයා කරන්න. ලයිව් එකේ 5ක් නෙවෙයි ලයිව් එකේ එකක් හිටියා ෂෙයා කරහන්. ආතල්ද? ඔබ සුපුරුදු දේවල් අපිට. ඌවා යමුතු දේවල් නෙමෙයි. ෂෙයා කරන්න මිතුරේ. මම බලන්න ගිය වැඩේ නෙමෙයිනේ බැලුවේ. පත්තු දාන්න එපා කියන්නේ. උරුතල්ලක නෙමෙයි දාන්න එපා කියන්නේ. වෙන එකක් දැම්මේ නෑනේ. වෙන එකක් දාන්න වෙන මොකද්ද අපි දැම්ම රිඩීම් එක. උරුතල්ල එකද ලයික් එකද?
අම්බෝ මේ අප මොකක් හරි වුණා. කට්ටිය ෂෙයා කරන්න මචං. ලයිව් එක ෂෙයා වෙන්න ඕනේ chat එකේ කොල්ලෝ ටික. මචං ලයිව් එක ෂෙයා වෙන්න ඕනේ. මේක මොන කෙලියක් කියලාද කෝ බම් මේකේ ජෙනරේට් එක. මේ ජෙනරේට් එක වැඩ නැහැ නේ. අබ්බක් කියලා. මරු ෆෝන් එකත් ස්ටක් වුණා සුපිරි. ෆෝන් එකත් ස්ටක් වුණා මරු. වැඩ නැහැ නේ බං. වැඩ බං. කූල් ඩවුන් එක කරලාදී. කූල් ඩවුන් එක කරලාදී. කූල් ඩවුන් එක කරලා තියෙනවා ජන. ඉතින් නද්දුල අයිඩෝ රිවිව් එකක් දීපංකෝ. ඵලයන්ඩෝ යන්න. චණ්ඩියා මොකද වෙන්නේ? චණ්ඩි බණ්ඩි. චණ්ඩියා. අයිඩෝ රිවිව් එකක් දීපංකෝ. හරි එතන තරුෂයා කිල් 3ක් දාලා තියෙනවා මචං. ඒත් එක Apex පස්සිය තාම කිල් 0යි. G002 තාම කිල් 0යි. මේ මගුල ස්ටක් වුණා. බරු ඉඳලා තියා නේද ඒක? කට්ටිම ෂෙයා පාරක් දාමු මචං. සෙරොක්ස් කිල් 4ට. අම්බෝ නයිස්. ඉතින් තරුෂයා ඩවුන් වෙලා ගියා. ෂැඩෝ කාර්යය නෝටිස් උද්දා එක තැන ටර්බෝ. ඉතින් රදලලියෝ සුනියා ගහගෙන යන. මත් වැඩද? අයි. මේක ඕන වෙලාවට මම ස්ටක් වෙන්නේ බා. මේකත් ඕන වෙලාවට මම ස්ටක්. කට්ටිම ෂෙයා පාරක් ගමු. මං කලින් ලයික් එක දැම්ම නිසා ඒකට කූල් ඩවුන් එක ගන්නවා. එහෙම දෙයක්. ඔය ස්පෑම් කරන එක නවත්තාන්කෝ. රිඩීම් ස්පෑම් කරන එක. නයිස්. කට්ටි ෂෙයා කරන්න ලයිව් එකේ ඉන්න සෙට් එක ෂෙයා පාරක් දාමු මචං. channel එක සකරබයිස් පාරක් දාන්න. 10k වල ළඟටම ඇවිත් ඔයා. ඕකේ. Apex පස්සේ කිල් 0 එතන G002 කිල් එකක් දාලා වීනස් ප්ලේ කරගෙන යන්න. ඕනම් බෑ කොල්ලෝ හරි දැන් දෙම් බලන්න හරිද කියලා. විනාඩි කීයක් තියෙනවද කූල් ඩවුන් එක? ඒක හරියටම මීටර් නෑ ජන. ඒක තප්පර දාලා තිබ්බ ගාන මට මතක නෑ ඔය. කොහොම හරි උපරිම ඉන්න ඕනේ ඔයාලා විනාඩි 2න් 2කට වගේ. විනාඩි 2න් 3න් වගේ. විනාඩි 3න් 3ට හරි 2න් 2කට හරි වැඩේ වෙන්නේ. දෙන්න බැරිද කියලා දාලා තිනවා මචං. මට මෙහෙම ඉන්න ගමන් ID රිව් දෙන්න බෑ. ID දානවා නම් ලොබි එකේදී දාන්න. ඊට පස්සේ කියන්නේ මේ බ්ලා බ්ලා කියලා. තප්පර 1000යි. කට්ටි ෂෙයා කරමු. ෂෙයා පාරක් ගන්න කට්ටි ෂෙයා පාරක් ගන්න. ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක ෂෙයා පාරක් ගහමු මචං. ඔල්ල සෙට් එක ෂෙයා පාරක් ගහමු. බලහංකෝ ඉතින් ගිල්ඩෝ එක ස්ටාර්ට් උන්නේ නැති හැටි. නෑනේ. ගහපන් වීනස් ගහපන්. අපේ තරුසයා තාම කිල් 0යි නෙමෙයි 3යි. නොටිස් උද්දා කිල් 3ක් දාලා රදල්ලියෝ ඉන්නවා බං. සෙට් එක ඉන්නවා වීනස්ගේ පැත්තට මෙයන්. මොකද 1 vs 3 එකක් මචං. පොර ගොඩක් වෙලාවට ගහනවා එල්ල බං. වාසි වීනස් සුපිරියක් කොල්ලා. පිරි නයිස්. බොහොම හොඳයි. කට්ටිම ෂෙයා පාරක් දාන්න. මට ඔටුන්නක් හම්බුණා ජීවිතේට හම්බෙලා නැහැ කියලා දානවා. ඒව අපි දන්නේ නැහැ. ඔය හම්බෙලා තියෙන්නේ. ඔය ඔටුන්න හම්බෙලා තියෙන දැන්. හරි දාසාව. ජීවිතේට හම්බෙලා නැහැ නැත්නම් ඔය දැන් හම්බුනේ. ඔයාලගේත් මරිසියනේ. ඉතින්.
කට්ටියම channel එක සබස්ක්‍රයිබ් පාරක් ගහගෙන යන්න මචං. කට්ටියම channel එක සබස්ක්‍රයිබ් පාරක් ගහගෙන යන්න. මන් රජෙක් කියලා දාලා. ඔය බොටෙක්. ඔය බොටෙක්. කවුද එකටම ඉන්නේ? ඈ යුමියා? යුමියා කොහොමද බං ඉස්සෙල්ලාම උට්ටාවේ? ආම ලයිව් එක ස්ටාර්ට් වෙලා පැයක්වත් නැහැ නේද? හරි. බලයින් සෙට් එක ෂෙයා කරත් දැන්. රජෙක් නෙවෙයි මට මොකද වචනයක් තිබ්බ මචං. උඹේ හිතරි දෙයි කියලා මං ඒක කිව්වේ නේ. රජෙක් නෙමෙයි උඹ. හායි බටකොළ අච්චි කියලා දාන්න. ඔබ රජ බඩුවල්. කට්ටි ෂෙයා කරන්න. කට්ටි ෂෙයා කරන්න වයිෂා. කට්ටියා පාරක් දාමු. මේක නැද්ද බං? නොදකින් විතර මේක ඩිෆෝල්ට් තියමු. UK නෙමෙයි ඕනේ UK. IK UK EK. හරි එතන අපි වීනස්ගේ පැත්තෙන් යම් මචං වීනස්ගේ පැත්තෙන් එහා පැත්තේ වැඩිම කියලා රදල ලියෝනේ. ඩබල්ද ගහන්නේ ඇහෙන විදියද? ඩබල්ද ගහන්නේ ඇහෙන විදියද? බලයින් සෙට් එකේ ෂෙයා පාරක් දාන්න මචං. බලන් ඉන්න සෙට් එක ලයිව් එකේ ෂෙයා පාරක් දාන්න. ලයිව් එක ලයික් වෙන්න ඕනේ මචං. ෆස්ට් ටීම ලයිව් එක ලයික් කරගෙන යන්න. කට්ටියම ලයිව් එක ලයික් කරගෙන යන්න මචං. නදුල තොපෙත් හොඳ වචනයක් තියෙනවා. උඹේ ගෙදර එකව මතක් කරගනින්. උඹේ ගෙදර මහ එකව මතක් කරගනින්. ඌ වෙන්නේ නැති ඔය. යන්න. උඹේ ගෙදර මහ එකව මතක් කරගනින්. කට්ටියම ෂෙයා පාරක් දාන්න. කට්ටියම ෂෙයා පාරක් දාන්න මචං. අර ෆේක් බඩුව දන්නෙත් නැහැ. ෆේක් බඩුව වෙන්නේ නැති. අර චුට්ටක් අවදාන ඉල්ලලා ආයෙ එනවා ෆේක් බඩුව. හරි මට දැන්නේ මීටර උනේ. ෆේක් බඩුව චුට්ට අවදානය අරගෙන දැන් අර එනවා. නැගේ නගින්න. මට දැන්නේ මීටර උනේ. ෆේක් බඩුව. ෆේක් බඩුව මට දැන් මීටර උනේ. දයා දකුණද? නෑ තව ඉන්නවා. දයා දකුණ විතරක් නෙමෙයි. ඌ ඔහොම එන්නේ නෑනේ. ඌ ආවොත් අපිට අඳුරගත්තා ඒක. එහෙම උන්නේ මේ ඔය. ඔය එහෙම එකෙක් නෙමෙයි. ඔය එහෙම එකෙක් නෙමෙයි. ඌ එලකිරි කොල්ලේ. මිනි වගේ ගස් බල්ලෝ නෙමෙයි. ඌ පොඩ්ඩක් අර ගැම්මක් තියාගෙන ඉන්නේ ආවත්. ඔය වගේ ගොබ්බයෝ නෙමෙයි. කට්ටියම ෂෙයා කරන්න මචං. කට්ටියම ෂෙයා කරන්න. ඌ ආවත් හොයාගන්න පුළුවන්. ලොල්ල මල්ලිලා වගේ නෙමෙයිනේ. බලන් ඉන්න සෙට් එක ෂෙයා කරන්න මචං. බලන් ඉන්න සෙට් එක ෂෙයා කරන්න. channel එක subscribe කරන්න. live එක like කරන්න. ඉන්න සෙට් එක bell icon click කරමු මචං. කට්ටියගේම support එක ඕනේ යාළුවේ. කට්ටියගේම support එක ඕනේ. කට්ටියම ෂෙයා පාරක් දාන්න ඒක නිසා. හරි ඉතින් අපි තරුස දිහාමයි බලාගෙන ඉන්නේ මචං. බලමු තරුස ගැම්මක් අල්ලන්න අරුන් ටික ගහනවා ඇතිනේ. අපිට එක මැච් එකකට හරි ආගන්න පුළුවන් මේ මචං ගිල්ඩෝ වල බලමු. ෂෙයා කරන්න කට්ටියම ෂෙයා පාරක් දාන්න. කට්ටියම ෂෙයා කරමු මචං. try එකක් දෙමු. nice තරුෂ nice. හරි එහා පැත්තේ වීනස් තාමත් ඉන්නවා මචං. වීනස් කාර්යය තාම ඉන්නවා. සෙරොක්ස් කිල් 8ක් දාලා. ඉතින් රදල ලියර් ලීරා. රදල ලීරා කියන්න බෑ නේද බයි. කට්ටිම ෂෙයා පාරක් ගහමු මචං. ෂෙයා කරගෙන යන්න කට්ටිම ෂෙයා කරගෙන යන්න. ලයික් 50 පන්නමු මචං. ලයික් 50 පන්නමු. කණියා ෂෙයා කරමු. ඔයාලා ලොබියට ආවද කණි? ලොබියට ආවද? මං කියන්න ගත්තද පැන්ඩා දෙසලා ඉවරයි බං උට කියලා දාලා තින. ඌ ආයේ එන එකෙක් නෙමෙයි. අර කොහෙවත් ඉන්න අවජාතකයෙක් එන්නේ. දැන් අර රිදිලා ඉන්නේ. එනවා හිඟන්නෝ ටික. කට්ටි ෂෙයා කරන්න. මෙහි දකින්න දේවල් දැක්කහම අර
ගැහෙනවා ඇති. මේ දකින්න දේවල් එක්ක උන්ව ගැස්සිලා යනවා ඇති. ගැහෙනවා ඇති. කට්ටි ෂෙයා පාරක් දාමු. කට්ටි ෂෙයා පාරක් දාමු මචං ලයිව් එකේ ඉන්න සෙට් එක. ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙමු මචං. මොකදුනේ කවුද අවුද කැමියා දාලා තියෙනවා. ඉතින් නෑ ලොල් එක්ක ආවා. ලොල් එක්ක ආවා ලොල්ලට කී කී හිටියේ. ලොල් එක්ක ආවා ලොල්ලට කී කී හිටියේ. ඉඳහන්කෝ දැන් ඊළඟ පාරේ නම් සුපිරියක් තියෙනවා මං ගාව. ඊළඟ පාරේ නම් මං ගාව සුපිරියක් තියෙනවා මචං. මට ඒක අමතක කියලා තිබ්බේ. මට ඒක අමතක කියලා තිබ්බේ. පිනාට නම් ඒක මතක ඇති පොඩ්ඩක්. මට ඒක අමතක කියලා ඔය තිබ්බේ. ඒක දැම්මහම මතක් වෙයි. කොකෝ ලොල්ලෝ ඉන්නවා නම් එන්න මට ඒක පෙන්වන්නත් පුළුවන් ඒතකොට. ෆේක් බඩු හරියට වරෙන්කෝ කොන්ද පණ තියෙනවා නම් ඔව් ෆේක් බඩුව. නයිට් බොට් දාන එක සිංහලෙන් දාපන්කෝ කියලාත් දාලා තිනවා. ඔයාලට ඒක සිංහලෙන් ඕනේද? ඔයාලට තේරෙන්නේ නැද්ද සීන් ෆෝන් එකේ? හරි රික්වෙස්ට් එකක් දාන්නකෝ. දාන්නම් මචං. කට්ටිම ෂෙයා කරන්න. කට්ටිම ෂෙයා පාරක් දාන්න. කීයක් දැම්මෝ මචං? කට්ටිම ෂෙයා කරමු. කට්ටිම ෂෙයා පාරක් දාන්න. එතන තරුස ගහගෙන යන තරුස. කදල ලියෝ ගහමු සුනියා. එතන සෙරොක්ස්. මම ලොල්ලෙක් කියලා දාන්න. කට්ටිම ෂෙයා පාරක් දාන්න. කට්ටිම ෂෙයා පාරක් දාන්න. ලයික් කීයද මචං? chat එකේ ගොල්ලෝ ටික ලයික් කීයද මචං? තරහ නැතුව ලයික් කවුන්ට් එකක් අප්ඩේට් කරමු. කට්ටියම. ෂෙයා පාරක් ගාමු. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. ඔහොම නම් බෑ chat එකේ ගොල්ලෝ ටික ඔහොම නම් බෑ මචං. එහෙම පුළුවන්. එහෙම පුළුවන් බැරිනේ. ෂෙයා පාරක් ගාමු. ෂෙයාර් කරන්න, ෂෙයාර් කරන්න. ලයික් කරගෙන ලයික් කරගෙන හරියට 50යි කියලා දාලා දෙනවා. උඹලා මාර ඩයල්නේ 50න් නවතිනවද? කොල්ලොන්ගේ ගැම්ම 50න් බහිනවද කියහකෝ. සිට් නෑ. මේවා කොල කරගත්තේ දාඩිය මහන්සියෙන් ඇත්ත. කතා කරහන් ඇත්ත. මේක බලන් ඉන්න රැප්ටරගේ මුණ. ඉතින් තරුෂේ කිල් පහක් දාලා එතක නෝටි සුද්දා කිල් තුනක් එක රදර්ලියෝ නයිස් සුනියා නයිස් දා වෙල් ප්ලේ. මේ ඉක්මනට වින්න ගයිස් ඔය ගිල් නැති කොල්ලොන්ට තහන දායි මිලකට ගිල් ඩයක් අරන් දෙන්න යන්නේ. ගිල් ඩයක් අරන් දෙන්න යන්නේ. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා කරන්න ලයික් 50 easy but. සිය කරමු boys. සිය කරමු boys. සිය කරගෙන යම් boys. යම ගමු boys. මොම නම් බෑ girls. Panama, South Africa, Australia, India. එහෙම එකක් මං ගාව United Kingdom. US නැද්ද? Philippines, Singapore, Kenya, India, Australia. මතිය. කට්ටියම ෂෙයා කරන්න වයිෂා. කට්ටියම ෂෙයා පාරක් දාමු. chat එකගොල්ලෝ ටික like කරලා ෂෙයා කරලා support එකක් දෙන්න. සපෝට් එකක් දෙන්න යාළුවනේ. සපෝට් එකක් දෙන්න මගේ සත්තලන් යාළුවනේ. මොංගෝලියා 1000. මොංගෝලියා 1000. ලෙන්ග් මගේ එතකොට ඔයාලට ඇහෙන්නේ මොංගෝලියන් වොයිස් එකක්. එතකොට ඔයාලට ඇහෙන්නේ මොංගෝලියන් වොයිස් චේන්ජර් එකකින් ඇහෙන්නේ මචං. කට්ටිම ෂෙයා පාරක් දාන්න අරුන් ටික ගහනවා. ඉවරයක් නෑ මචං අරුන් ටික ගහනවා. යතරින්නේ. වරින් බලන්න. හතලිස් දෙකයි. Nice. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා පාරක් දාන්න මචං ලයිව් එකේ ඉන්න සෙට් එක කට්ටියම ෂෙයා පාරක් දාන්න. මේක වැටෙන්නේ නැහැ මං ගියාට බං. ආන් එහෙම සීන් එකක් තියෙනවා වැටෙන්නේ නැහැ බං. මචං ගිල්ඩෝ සිලෙක්ට් කරා.
ඕහෝ කවුද ඒ සින්දුත් අහනවා මෙයාලා අර චෝටු නැද්ද බං චෝටු නැද්ද බ්ලූබෙරි හයි ඌ නෙමෙයි මේ වරෙන් කො තැඹිලි ගෙඩියෙන් වැඩක් පෙන්නන්න කියලා තැඹිලි ගෙඩියේ වැඩ කල්ලා යන්නේ ඕ මොකෑ කරන්නේ ගංගයා මේක ගිල්ඩ් එකෙත් නැහැ ඉතින් ඒ පාර සෝලෝවයා ඕහෝ කියලා දාසින ඕහෝ මේ පාරෙන් වැඩක් පෙන්නන්නද කට්ටි ෂෙයා කරන්න මචං කට්ටි ෂෙයා පාරත් බලමු වැටෙයිද දන්න එතකන් කට්ටියගේ ID දාන්න එතකන් ලයිව් එකේ ඉන්න කට්ටියගේ ID දාන්න මචං මේක වැටුන් නැත්තම් කෙලින්ම ඊළඟ කස්ටම් එක හදනවා මේක වැටුන් නැත්තම් ඊළඟ කස්ටම් එක කෙලින්ම හදනවා මචං ඔය කට්ටියගේ ID දාන්න බලයින් සෙට් එකේ ෂෙයා පාරක් ගහමු කට්ටියගේ ID දාන්න ID සද්ද විතරයි විතර ඕන නැත්තම් මටත් එපා නම් අපිටත් එපා යාව වගේ දැක්කා මේ ගේම් එකේද පින් එක නැත්තේ මටද බං මේ ස්ටාර්ට් කරා එපා කියලා දාලා බ්ලූබෙරිගේ ප්‍රොෆයිල් පික් එක මට අමුතු විදිහට පේන නිසා ගිහින් බැලුවා පූසෙක් කියහන්කෝ ඉන්නේ කියලා තා. ඔව් නේද පොඩ්ඩක් අමුතු විදිහකට නේද පේන්නේ. මේ අර ටික් එකක් ඔන් කරන්න තියෙන්නේ කොහෙද? මේ අර ටික් එකක් ඔන් කරන්න තියෙන්නේ කොහෙද? VPN එක දාගෙන ගිහින් ඔයාට දැන් membership ඒ කියන්නේ ඩොලර් මාක් එකක් පෙන්නනද ඔය chat එකේ මෙහා පැත්තේ? chat එකේ මෙහා පැත්තෙන් ඔයාලට ඩොලර් මාක් එකක් පෙන්නනවද? පෙන්නන්නේ නැද්ද? chat එකට මෙහා පැත්තෙන් ඩොලර් මාක් එකක් පෙන්නනවද බලන්න? හරි එත්තකම SL ZC Nike මේ ලයිව් එකේ නැද්ද පපා නෙන් කරාව ඇයි ලයිව් එකේ එන්න උනාද නෑනේ නෑ දැන් නෑ මම උඹ හදලා තින්නේ ඇහුවේ නෑ නෑ මේ මැච් වැටෙන්නේ නෑ බං ඒක තමයි කියන්නේ මං අරුන් ටිකට මං ලොබියට ගිහිල්ලා මට ඉන්නෙට් එකක් දාන්න කිව්වා උන් ටික මැච් එකට ගියා කියන්කෝ ඒ උඹ VC ඉන්න මැච් වැටෙන්නේ නැත්තේ අපි ගහමු කායන කස්ටමර්ත් හදා නේ හරි බලමු try අරුන් ටික ගහනවා ගානා 22000 ඊසි බං ඉස්සහත් දෙනවා දැන් අද වැටෙන්නේ බලන්න සෙට් එක ලයික් කරන්න මචං බලන්න සෙට් එක ලයික් කරන්න ලයිව් එකේ කට්ටිය ලයික් කරලා ෂෙයා පාරක් ගමු ආවා නෑ කියලා දාලා ඔතන ඉමෝජි එකට එහා පැත්තෙන් ඩොලර් කොලයක් පෙන්නනවා නම් ඒක ඔබලා එතන තියෙනවා membership කියලා එකක් එතෙන්ට ගිහින් ඒකේ setting වලට යන්න එතන තියෙනවා ටික් එකක් ඔන් කරන්න ඒක ඔන් කරගන්න ඒක ඔන් කරලා තියාගන්න ඊට පස්සේ මොකක් හරි giveaway එකක් වුණ ගමන් ඔයාලට ඇඩ් වෙලා යනවා ඔන් කරන්න නැති කට්ටියට ඔන් වෙන්නේ නැහැ ඉතින් හම්බෙන්නේ නැහැ මේක හරියන්නේ නැහැ ඕයි තේරුම් ගන්න කොහොමද වැටෙන්නේ නැහැ බං ඉතින් නැත්තම් උඹ මේ ගහමු කස්ටමර්ත්
ගහමු. නෑ මේ ඔහොම ඉන්න ගමන් උඹලා පොඩ්ඩක් ස්ටාර්ට් එකක් දීලා ආයි කැන්සල් කරලා මාව ගනින්කෝ. Oh ආයි උඹ man, මැච් එකට වැටෙනවම I should have finished those deep fried chicken wings from last night. I'm starving. ස්ටාර්ට් එකක් දීලා කරහන් කිව්වේ ඉතින්. මැච් මේකින් දැන් දාන්න ඕනේ මට ඉන්වෙට් එක. දැන් කැන්සල් කරලා මට දාහන් ඉන්වෙට් එක. දැන් යම් බලන්න. දැන් දාහන්කෝ. දැන් වැටෙනවා. ලයිෆ් හැක් එක. තව 200ක් ගහන්න ඕනේ ලංකාවේ ඇතුළට කියලා දාලා දෙනවා මොකක්? මම දැන් උඹව හැක් කරනවා ඈ. නිකම් අපිට බැරි විදිහ නිකම් මේක PC එක මොබයිල් කරගන්න මෙතනදී. කට්ටි ෂෙයා පාරක් දාන්න. මචං. මෙහෙට ගොරවනවා බං සහන්. මේ මෙහෙටත් එහෙම තමයි ඒ සීන් එකදී. වහිනවා මෙහෙට ඔහෙට වහිනවා. නෑ තාම නෑ. මෙහෙට වහිනවා. ලංකාවේ ලීඩර් බෝඩ් එකට 200ක් ගහන්න ඕනේ තමයි. ඒ මොකක්ද ඒ සීන් එක? ඉස්කෝ එකද? තව ඉස්කෝ එක 200ක් ඕනේ කියලාද කියන්නේ? ඉස්කෝ 200 නම් තව මට ගහන්න පුළුවන්. හරියන්නේ නැහැ වගේනේ. මේ උඹලා එකක් ගහන්කෝ එතක. උඹලා තුන් දෙනා. ගහනවා අපි ගහනවා. ගහන්කෝ. ගහන් ඈ. උඹ යනවාද? ඔව්. ස්ටාර්ට් වෙන්නේ නැහනේ. ආහා. හරි. අපි යන් කස්ටම් වල. දැන් කස්ටම් ගහන කට්ටිය නැද්ද? පික්කොටික් ගියාද? කස්ටම් පික්කොටික් ගියාද? හෙලෝ කස්ටම් පික්කොටික් ගියාද මචං? පික්කොටික් ගියා නම් මොන කස්ටම්ද නේද? අපි තියන් යන්න. අරුන්ට ගහපු රිපෝට් දැන් වැදින්නේ. අරුන්ට ගහපු රිපෝට් දැන්නේ වදින්නේ. ඔය කස්ටම් ගහන කට්ටිය නැත්නම් ඉතින් ෂෙයා කරන්න තමයි තියෙන්නේ ඕගොල්ලන්ට. ඕගොල්ලන්ට ෂෙයා තමයි කරන්න තියෙන්නේ මචං. ඉතින් කස්ටම් ගහන කට්ටිය නෑනේ. ඉන්නවා. ඉවර වෙන්නේ නැද්ද බා? කට්ටිය ෂෙයා කරන්න. කට්ටිය ෂෙයා පාරක් දාන්න. හරි. එහෙනම් අපි කස්ටම් එක හදමු 4v4 එක. ආයි 6v6 ගහ ඉන්න ඕනේ නෑ බා. කෙලිම 4v4 එකක් ගහමු. ඒකේ නේම් එකේ පාස්වර්ඩ් එකත් ඒ විදිහටම ඇඩ් වුණා නම් වාසීව. අරුවේ ඉන්න ඉඩ දාන්නේ වට. එයා ඩ්‍රොප් හරි මේ ටික හරි. ඒත් හරි. දැන් මොනවද දාන ගන් කියන්න මයිෂා? මොනවද දාන ගන්? MP pass ISOT පළවෙනි සෙට් එක ලයික් 100 කරමු. ලයික් 100 ලං කරන්න මයිෂා. කට්ටිය ලයික් 100 ලං කර. බෙරි බ්ලූ. ඒ බෙරි බ්ලූ කොහොමද බං එකට වැටුනේ? টොප් ෆෑන් බැච් එකේ එක ගියේ කොහොමද බං එකපාරට? දෙවෙනි ප්‍රශ්නයක්. පද්දේ භීෂණකාරී තත්ත්වේ. පද්දේ සීන් එක. කට්ටිය ෂෙයා කරන්න. මේක සේව් පාරක් ගහමුනේ. මේක සේව් පාරක් ගමු. 6v6 එක වැඩක් නෑ ඒක සේව්. ඒ ලෝඩ් අවුට් එකත් ඔෆ් වෙන්න ඕනේ. හෙඩ්ෂොට් දැම්මා. හරි ඒ ටික හරි ඔක්කොම හරි. හරි මචං මම මේක සේව් පාරක් දාලම ක්‍රියේට් කරමු. පාස්වර්ඩ් යන්නේ එක 153යි 202යි 85 මචං. L55 හායි මචං.
ඇල්ෆා FF මොකද වෙන්නේ? අඩෝ ලයිව් එකේ කොල්ලෝ ටික යාළුවන්ට ෂෙයා පාරක් ගහමුද? අද 10k ගහන්න පුළුවන්ද guys? අද 10k ගහන්න පුළුවන්ද කියලා බලමු. මම තරුස මේ ඉන්න එකක්දම තරුසට. තරුස එන්න තරුස. කට්ටිය මෙන්න මචං කට්ටිය මෙන්න V අකුර වැරදිලා වැටෙන්නේ. හරි හරි V අකුර වැරදිලා වැටෙන්නේ. මේ one tap එකක් යන්නේ මචං. YT එක පැත්තට සෙට් වෙමු බලන් ඉන්න කට්ටිය. මොකද 10k ගහන්න සපෝට් එක ඕනේ මචං හැමෝගෙම. මොකද කස්ටම් ගහන්න විතරක් එන්නවා මචං. ලයිව් එකේ කොල්ලෝ සහ ඇතුලේ ඉන්න සෙට් එක. මචං සපෝට් එක උද්දෙමු. සෙට් වෙමු. පුළුවන් තරම් ෂෙයා පාරක් ගහන්න. ඔයාලා ගාව ඉතින් ගෲප් නැති වෙන්න විදියක් නැහැනේ. ලයිව් එකේ කට්ටිය සහ කස්ටම් එක ඇතුලේ ඉන්න කට්ටිය. ඔයාලා ගාව ගෲප් නැති වුණොත් තමයි පුදුමේ. වෙන කෙහෙල් මල් නම් ෂෙයා කරයි. ඒ වගේ මේ කෙහෙල් මල ෂෙයා කරලා දෙන්න යාළුවනේ. ඔක්සි. පස්සට කියන්නේ. ඇහෙන්නේ නැහැ කොල්ලෝ? ඇහෙන්නේ නැහැ කොල්ලෝ? යකුසරි ගන්නකෝ. හරි මං ගන්න. කට්ටි ෂෙයා කරන්න මචං. හරි නේද? ගත්තා නේද? ඇක්සෙප්ට් වුණාද? වෙලා නැහැ නේද? දැන් හරි කොල්ලෝ. හෙලෝ දැන් හරි. හෙලෝ යකුසා දැන් හරි. හෙලෝ යකුසා yes රික්කේ ගන්නකෝ. අරන් තියෙන්නේ. මෙන්න අරන් තියෙන්නේ. විනාඩි. හරි වාර රික් එක දාලා තියෙන කොල්ලෝ. හරිද කට්ටියම ලෑස්තිද? කට්ටියම රෙඩිද? දිගටම තියෙනවා කස්ටම්. හැබැයි ඉතින් ෂෙයා වෙන්න ඕනේ. මල්ලි කොල්ලෝ පුතේ සන්. ෂෙයා කරන්න ඕනේ ඈ. ඕකේද? ආයි. ඒවත් කියන්නේ නැහැ. මං ගත්තා. ඔයාලගේද කනෙක්ෂන් අවුල් මගේද මාෂා? හරි මෙහෙම ගහගෙන යන්න. PC 4 දෙනා දෙපැත්තට දාලා තියෙන්නේ. කේස් එකක් එන්න. වීපැච් ඉල්ලන් කියලා දාන්න. ඒක බෑ බොයිස්. ඒක හම්බෙන්නේ නැහැ. ඒක එහෙම ගන්න බෑ ලේසියකට බොයිස්. ඒක එහෙම ලේසියකට හම්බෙන්න දෙයක් කියලා නෙමෙයි. මේ වැඩේ අතහැරලා දාන්න. ඒව හම්බෙන වැඩ නෙමෙයි. හැබැයි හම්බුණා නම් මචං gift දෙන එක නතින්නේ. gift එකක් දෙන එක කොල්ලෙට්ට නතින්නේ නේද බං? හම්බුණා නම් අපිට අඩුම දවසට එක ලයිව් එකක කොල්ලෝ දෙතුන් දෙනෙක්ටවත් දෙන්න තිබ්බ නේද වගේ. ඊළඟ මොන කස්ටම්ද ඔයාලම කියන්න. ඊළඟට ගහන්න ඕනේ මොන කස්ටම් එකද කියලා. ලයිව් එකේ සෙට් එක ලයික් කරමු. ඊළඟ හදද්දි level 30 හදලා 1000 ඈ කියලා දාලා GW අප්පරට එන්න බැරිද කියන්නේ. ඒක මං හදන්නම් ඈ. අඩු ඉතින් බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ. සිග්නල් තිබ්බොත් මං ඉන්නවා. අඩෝ මචං 10k වලට ලං කරලා ඉන්නේ. ඒක තමයි මේ දවස. Like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. WhatsApp. ඒ දවස අදද? අප මෙතෙක්කල් බලා සිටි ඒ මහා දැවැන්ත achievement එක අදද? ඒ මහා දැවැන්ත achievement එක අදද? චිර කාලයක් බලන් හිටියේ achievement එක අදද guys? අදද? membership එකේ message එක එවන්නද? ඒ කියන්නේ? චිර කාලයක් කාපු කට්ටේදී ඒ 10k achievement එක අදද? we'll see. පපුවත් එක්ක ගැහිලා යනවා. 9999 තියෙද්දි කොහොමද මේ ෆීල් එක? 9999 තියෙද්දි මේ ෆීල් එක කොහොමද? ඒක හමු guys 10k ඉක්මනට gift එක fake account වලින් හරි අයිත් ගන්නම් කියලා. යෝ සබ්ජරි ඒක වෙනවමා. ඒක අනේ මන්ද ඔය. ඒක අනේ මන්ද බං. යත්තත් තුරුක් කියලා තියෙන්නේ guys අද. අයියෝ PC version ගහන්නේ මට පුළුවන් 1/4 එකක් හදලා දෙන්නකෝ. මීට කලින් ගහලා තියෙනවා 1/4 කියලා දාලා දෙනවා. අපි අද හවස live එකේ කට්ටියට chance එකක් දෙමුනේ. අපි අද හවස live එකේ කොල්ලන්ට chance දෙමු. මන් දෙන්නම් මචං මං හදලා දෙන්න. තව 1/4 කට්ටිය ඔක්කොම කියාගෙන යන්කෝ මං chance එක දෙන්නම් අද. අද හවස live එකේ chance එක දෙනවා. වැඩි කියන්නේ my connection යනවා. පොඩේ ෆෝන් එකවත් කනෙක්ට් වෙලාද කියලා බලන්න. කොච්චා ඊයර gift එක ආවට පස්සේ ඊයර 60 මොකද වෙන්නේ?
අද කොල්ල ජෙට් එක වන්න කොහොමද ගස්සනවා මචං හැබැයි ෂෙයා පාර හැබැයි ෂෙයා පාරක් වැදෙන්න ඕනේ මචං ෂෙයා පාරක් වැදෙන්න ඕනේ මේ ඕවා ඔක්කොගෙම ස්ක්‍රීන්ෂොට් එකක් ගහන්කෝ ආයි පාරක් ෆොටෝ එකක් දාලා ගහන්න මේ ওই ෆෑන් ෆවුන්ඩින් එකට ගිහිල්ලා මේ මොඩරේටර්ලා ෆෑන් ෆවුන්ඩින් එකට ගිහිල්ලා මට ඕකේ ස්ක්‍රීන්ෂොට් දාන්න අතලි සල්ලි කියලා බැලුවේ නෑ ඔම්බෝ කියලා දාන්න ඔල්ලොත් අම්බෝ නයිස් බා අද කට්ටියට 104 106 ගහන්න chance එක දෙනවා. ඒ කියන්නේ ඉල්ලන කෙනෙක්ට දෙනවා. අද ප්ලේයින් බලන්න පැනල් කාර්යාවත් උටත් ගහන්න දෙනවා. හැබැයි ඉතින් ෂෙයා වෙන්න ඕනේ. ලයිව් එකේ ෂෙයා වෙන්න ඕනේ 60. කවියා බලන් ඉන්න සෙට් එක. මචං 10k ගහන්න තව සබ්ලා 250යි. මේ 250යි ඔය 2500යි නෙමෙයි. 250යි යාළුවේ 250යි. මේ කොමෙතෙක් කල් පුරා බලා සිටි ඊයේ එවපුවා දැනුයි නොටිෆි කියලා දාලා. ඊයේ එවපුවාගේ නොටිෆිත් වැදුනා. ඔය දැන් වදින්නේ අර හම්බෙච්ච සීන් එක සහ ඒ සීන් කෝන් ටික. මට දෙනවද එකටම ඔයාට තමයි මම එකටම දෙන්නේ මචං තිලින. ඊළඟට දෙන්නේ අපේ 60ට. 60 තමයි දෙවෙනියට ඉල්ලුවේ. ඊළඟට ඉල්ලන කෙනෙක් තමයි ඊළඟට දෙන්නේ. කුෂෙන් ෂෙයා පාරක් දාමු බ්‍රදර් තිලින ෂෙයා පාරක් දාමු හොඳේ. ෂෙයා කරන්න ඉන්න එපා අම්බෝ දුලා වෙල් ප්ලේ. ඉතින් අපේ තරු ෂට් ඩවුන් වෙලා මචං නයික් කාර්යය අවුලන්නේ මාස්ටර්. ඉතින් මේ ඉන්නේ අපේ S60 කියන්නේ 60ට තමයි. මේ 60 ගිල්ඩ් එකක ඉන්නවද බා? 60 අඳුරන ගිල්ඩ් එකකද ඉන්නේ? 60 ආස නැද්ද මගේ ගිල්ඩ් එකට එන්න? 60 කැමති නැද්ද අපේ ගිල්ඩ් එකට එන්න? කැමති නැද්ද 60 අපේ ගිල්ඩ් එකට එන්න? හරි 2 vs 1 එකක් තියෙන මේ හරියන්නේ නැහැ. D4S කවියට 1/4 එකක් දියම් මන් දැක්කව ගහනවා සතෙක් වගේ කියලා දාලා දිනවා. පෑන් පවුන්ඩ් එකේ තියෙනවා guys පෑන් ෆවුන්ඩින් එකේ තියෙනවා. ෆෑන් ෆවුන්ඩින් එකේ තියෙනවා අද දවසේ විච් ඇක්ටිවිටීස් ටික ආහත බලන් ඉන්න සෙට් එකේ සපෝට් එකක් දෙමුද? කැමති නැද්ද මාව ගිල්ඩ් එකට ගන්න? අඩෝ කැමති නැති සීන් නෑ මචං. තාම ලයිව් එකේ කොල්ලොන්ට මම වැඩි කියන්න ගියේ නැත්තේ. ගිල්ඩ් එකේ ඉඩ නෑ. ගිල්ඩ් එකේ ඉඩම තියලා ඉන්නේ. සිරාවටම කියන්නේ ගිල්ඩ් එකේ ඉඩම තියලා ඉන්නේ. මචං මේ ගිල්ඩ් එකට කට්ටිය ගන්නවා. ගිල්ඩ් එකට කට්ටිය ගන්නවා ගන්න නැතිව ඉන්නේ. මේ ඒ කියන්නේ ඔයාලගේ යාළුවන්ව පවා ඇඩ් කරගන්න ඔයාලා ප්ලේ කරන කොල්ලොත් එක්ක ගිල්ඩ් එකට ඔයාලා ප්ලේ කරන්න මචං. ඉස්සන්නේ. එයිලා අතල් එකේ ඉන්න. මහා පරිමාණයෙන් අර ඇඟට අරගෙන කරන්නේම එහෙම එකක් නැහැ. සමහර ඒවා තියෙනවානේ මහා පරිමාණයෙන් ගන්න ඕනේ. අර මම හැකර්ව රිඩීම් කරොත් මාව ටයිම් අවුට් කරනවලු රබ්බි කියලා දාලා. රබ්බි. අට්ටිෂා කරන. මරණ තර්ජන කියලා දාලා. ඉතින් ඔබ මැරියම් බං අම්මට සිරි අත. 60 ගහමු 60 ගහමු. ඉතින් මෙන්න අනිත් ඩයල් ඈ හරිද? මේ මාත් මේ වගේ ගහනවා ඇති නේද බං මේ? මේ මාත් මේ වගේ මේ මූවමන්ට් ඇති නේද බං මගේ? මේ රූබි කොංජා මාවත් SP කරන් ඉදි මේ විදිහටද මම පේන්නේ? මාවත් ඒ විදිහටද මම පේන්නේ? සක්කිලි බල්ලා උඹටයි මම කතා කරන්නේ හරිද? උඹ ඔය වැඩේ නවත්තා හරිද? උඹ මේ වැරදි මිනිස්සෙක්ගෙන් උඹ ඔය ආතල් ගන්නේ. සපෝට් එකක් දෙමු මචං. උඹ ගන්න ලස්සක් කියලා. මේ උඩට වඩා TI කියලා දාලා. බලපන්. බලහන්. ඒ කියන්නේ මගේ ඊට වඩා තියෙන මූවමන්ට් එක ගහන්න තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ මූවමන්ට් තියෙනවා. ෂොට් කනෙක්ට් වෙන්නේ නැති එකයි ප්‍රශ්නේ. මොකද පැනල් නෙමෙයිනේ ගහන්නේ. හරි ඒත් එක S60 මචං මේ පැත්තේ ඉන්න වැඩිම කිලෝ මචං කිල් 8ක් දාලා ඒත් එක අපේ තරුෂ කිල් 3යි මාස්ටර්යා කිල් 1ක් දාලා. ඉතින් ගේමින් දුලා කිල් 4ට අවුරා කිල් 3යි අරකන් කිල් 2ක් දාලා මචං එලකිරි. බලන් ඉන්න සෙට් එක ෂෙයා කරමු. තිලින අක්ෂිත මේ 104 අද ගස්සනවා. අද කට්ටියට 104 106 ගස්සනවා මචං. අද ලයිව් එකේ chat කරන කෙනාට දෙනවා. අද ප්ලේයින් බල ඉන්නේ කෙලින්ම හැදුවා දුන්නා. කෙලින්ම හැදුවා මචං. ඉස්සෙල්ලාම එකක් මූවමන්ට් 100යි ෂොට් කනෙක්ට් එක 110යි. නයිස් කියන්නේ මම දැක්කෙත් නෑ ඒක. හරි එතන සර්ෂ ප්ලේ කරගෙන යන Google Play beta version. අරසගේ ප්ලේයින් හදලා ගන්න වෙනවා අපිට. අර අරසගේ ප්ලේයින් අපිට හදන්න වෙනවා. අනේ උඹ මට දුන්නේ.
ඒ ඇස්සේ ගෲප් පැත්තේ සරාතල්ලයක් කරනවා. ඒ ඇස්සේ ගෲප් පැත්තේ සරාතල්ලයක් කරනවා. ඔයාලට දෙන්නේ නැහැ කියලා දාලා තියෙන හොඳ වැඩි. අඩෝ බලයින් සෙට් එක ලයික් සීට් ලං කරන්න. ලයික් සීට් ලං කරුම් මචං. ඉතින් ෂෙයා වෙන්න ඕනේ. chat එක කට්ටිය ෂෙයා වෙන්න ඕනේ. නිකන් ඉඳලා නම් බෑ මචං. නිකන් ඉඳලා නම් බෑ. කට්ටියම ෂෙයා පාරක් බෑ. අවුරා ප්ලේ කරගෙන යන් දුලා ගහගෙන යන්න මචං. කට්ටිය පුළුවන්. කට්ටිය පුළුවන් මචං. අද්දේ සපෝට්. පෝස්ට් වෙනවා මචං සරෙන් සරේ. ඉස්සයි 26 එක දැම්මම හදලා නිබන්. ඉස්සයි 26 එක දැම්මම හදලා කියන්නේ. කට්ටිම ෂෙයා කරමු, කට්ටිම ෂෙයා කරමු, කට්ටිම ෂෙයා කරමු. 20යි 26. 20යි 26 is coming soon. සිරි. මේ බටකොළ ආච්චි ඔය කැමති නැද්ද? කන පැලෙන්න හොඳ මන්ත්‍රණයක් මතුරන්න. රුබීගේ කන පැලෙන්න හොඳ මන්ත්‍රණයක්? කන පැලෙන්න මන්ත්‍ර ඕනේද බෑ? ඉතින් අපේ තරුෂ කිල් 4යි නායකකාරයා කිල් 0.1 මාස්ටර්යා කිල් 1යි. ඉතින් අපේ 360 අපේ කවුද මෙයා? මොකද්ද බං උගේ නම? උගේ නම මොකද්ද බං? EDM 360 තමයි මම නම් ඒ කාලේ ඉඳන් මූව දන්නේ. 360 කියලා කියන්නන්නේ S60ක් මට අදාළ නැහැ ඉතින්. මූ මේ නම් වෙනස් කරගෙන මොඩයා. ඒතෙම ගේමින් දුලා කිල් 5ට SLMR අවුරා කිල් 6ක් දාලා මචං ඇල්ෆා කිල් 2යි. ඒතෙම ක්‍රේසි කිල් 1යි. නයිස්. IQ මාස්ටර් කිල් 1යි. නයික් කාර්යා කිල් 0යි මචං. ප්ලේ කරමු කට්ටියම ප්ලේ කරමු මචං. ටීම් ප්ලේ පාරක් දාමු. ගහපන්. ඕයි තරුස. තරුස කෙලින් ඉන්න උන්ටත් හෙඩ් ගහනවා. එයා වෙතෙන් කවුද ඉන්නේ? SLMR ගේ අවුරක් මල්ලියා ඉන්නවා. ඉතින් ගේමින් දුලා. ක්‍රේසි. නයිස්. තරුස ගහන්න තරුස. තරුෂයට වදින්නේ නැහැ. තරුෂ දැන් නම් ගහන්න ඕනේ තරුස. වදින්නේ නැහැ. තරුෂිර කනෙක්ෂන් නැහැ. හරි ඒ කිලත් මචං වෙන කාට හරි ගියා මචං කිල ගියගෙන ආනන්ද දැක්කේ නෑ. බලන් ඉන්න සෙට් එකේ සාමාවක් දාන්න පෑන් ෆවුන්ඩින්. ඔව් අතින් පයින් ගහන්න පව් පුරව ගන්න එපා අම්මට සිරි. මාර ඩයල් යන්න ඕයි. අමුසේ මාර ඩයල් යන්න ඕයි. මේ මොකද්ද මේ? මේක ඕෆ් කරන්න බැයිද බං? මේකගේ සැරෙන් සැරෙන් මේ බොට් කෙනෙක්ගේ මැසේජ් එකක් එනවනේ බං. මියුට් කරලා දාමුනේ. බොටා හරියන්නේ නැහැ බොටා. බොට් කෙනෙක්ගෙන් සැරෙන් සැරේ මැසේජ් එකක් පොප් වෙනවනේ බං මට. මට කොයින් නැහැ කියලා දාලා. කොයින් නැත්තම් ලයිව් එක බලලා කොයින් ගනි. ඉතින් IQ මාස්ටර් කිල් දෙයක් දාලා දිනවා මචං. ඉතින් SL ZC අප්පෝ නයික් කාර්යයක් ඩවුන් වෙලා ගියා. කවුද දන්නේ නැහැ ෂොට් එක ගැහුවේ. ගහපු එකව හොයාගන්නත් නැහැ අන්තිමට. ඒ ක්‍රේසි මෙතන ක්‍රේසි කාර්යයක් Google Play බීටද වන්දව. ඔව්. එහෙම සීන් නැත්තම. හපිය. කට්ටියම ෂෙයා කරන් තරුස ඩවුන් වෙලා ඉන්නේ මචං අපේ 360 ගේ පැත්තට යන්. 360 ගේ පැත්තට යන් බලන්න. ඕයි. හරි. කට්ටියම ෂෙයා පාරක් දාමු. නයිස්. තව දෙන්නයි මචං 60 තව දෙන්නයි. ගහමු. නයිස්ෝයි. වාසි තව එකයි. අඩෝ වෙල් ප්ලේ. උපිරියක් මෙන්න ප්ලේස්ලා. පේනවනේ ගිල්ඩ් එකේ කොල්ලෝ. පේනව නේද ගිල්ඩ් එකේ කොල්ලෝ. ඔය හොරෙන් බලන් ඉන්නුන්ට කියන්නේ. පේනව නේද ගිල්ඩ් එකේ ඉන්න කොල්ලෝ. ඌයවකෝ. රෙග් එක කල්පැනලාද කොහෙද වදින්නෙත් නැහැ කියලා දාලා තියෙනවා. වෙල් ප්ලේ 60 වෙල් ප්ලේ කොල්ලෝ. Melbourne. වටුවක් බවට සාතික කරගෙන කියලා දාලා. යයි තමා. හරි. පොඩ්ඩක් ඉන්න. මම දැන් 1was4 විතරනේ හදන්නේ. දැන් අද මම දෙනවා කට්ටියට 1was4 custom. 1was4 custom තමයි මචං මම දැන් අද පටන් ගන්නෙ.
ඊට කලින් මම මේකේ ප්‍රීසෙට් එක සේව් කරගෙන ඉන්නවා. ඔක්කොම කලින් මම මේකේ ප්‍රීසෙට් එක සේව් කරගෙන ඉන්නවා 1 vs 4 ටික හදන්න කලින්. 1 vs 4 වලත් අපි ගහමු රවුන්ඩ් 13න් වැඩේ කරලා දාමු. රවුන්ඩ් 13න් වැඩේ කරලා දාමු මචං. දැන් 1 vs 4 භීෂණේ පටන් ගන්නයි යන්නේ. අපි බලන් ඉන්න සෙට් එක මොකද වෙන්න ඕනේ? ලයික් වෙන්න ඕනේ. කෝ ගයිස්? කට්ටිය ලයික් කරගෙන යන්න. ඒ 60 ආස නැද්ද ගිල්ඩ් එකට එන්න? මේක බලන් ඉන්න බඩුකාරයන්ගේ මූණ. ඉන්න ගිල්ඩ් ටෙස්ට් තියෙනවා ඉක්මනටම ගිල්ඩ් ටෙස්ට් ලයිව් තියෙනවා මචං. තාම මෙම්බර්ස්ලා ෆුල් වෙලා තියෙන්නේ මේ ඉඩ මදිලා ඉන්නේ ගයිස්. හදන්න මේ හෙඩ්ෂොට් කියන ඔප්ෂන් එක අදාලා එන්නම් කියලා දාලා තියෙනවා. මං ඉඩ තියෙනවා මං ඉන්න එකක් දාන්නම් දැන් අපේම කියලා ගිල්ඩයක් අපේ කොල්ලු සෙට් එක එකතු වෙලා හැදුවේ යන්නේන මන් නැතිලා ඉද්දි හැදුවේ නිකන් ආතල් එකට කියලා බලන්නත් එක්ක. හෙට ලයිව් වෙනවා මට අද රෑ වෙනකන් ඉන්න බැරි වෙයි. හෙට ලයිව් වෙනවා අද රෑ වෙනකන් ඉන්න බෑ. ඒවුවා මට අදාළ නැහැ. සාමාන්‍ය 104 වල UMP දැනට මෙතන මම ටික් එක විතරක් ඔන් කරලා තියාගන්නම් ස්පාස් සෙව්වා. අම්මෝ අපිට තමයි ඉඩ නැති කියලා දාලා තිනවා. එහෙම මගුලක් නෑ බං. ඉඩ තිබ්බ ගමන් කට්ටියම අදිනවා බං. අයියෝ උඹලා දන්නවනේ ඉතින්. ගන්නවා කිව්ව ගන්නවා. ඉතින් ඉඩ නැතුව ඉන්නේ. මේකේ ICT chip තුනක් දාලා සේව් පාරක් ගහගෙන ඉමු. මොකද නැත්තම් 104 දෙන්න ගියාම මට එඩිට් කර ඉන්නවා හෙන වෙලා. හෙන වෙලා එඩිට් කරන්න වෙනවා මචං. මේක එකපාර මේ ගහන ගන් සෙට් එක විතරක් ටික් ඔන් කරලා එයාට ඕන ගන් ටික විතරක් ඒ වෙලාවට විතරක් yes on කරන්න විතරයි තියෙන්නේ. ඒකට ටික් එක දාන්න විතරයි තියෙන්නේ. ඒකට වෙස්ට් එක කොහොමත් ඕනේ නැහනේ. සිංගිති පාතාලේ ධම්මලා ගස්සනවා ලයිව් එකට ආවේ නැත්තම් අම්මට සිරි වෙනවා. මටත් යද්දියන්කෝ ගහලා බලන්න තරුස දෙන්න. අද ගහමු අද ගහමු තනිකරම තියෙන්නේ අද ලයිව් එකේ දිගටම 104 ගස්සනවා. අද කොල්ලෝ සෙට් එක 104 ගහලාම නවත්තන්නේ. හැබැයි තිෂයා වෙන්න ඕනේ. අඩෝ නැත්තම් ඉතින් කිසි සපෝට් එකක් නැහැ නේ. මම මෙහි කෑ ගහනවා. ඔබලා අතල්ලගේ 104 එක ගහලා කැපෙයි. අඩෝ එහෙම නෙමෙයි මචං. සපෝට් එකක් දෙමු බලන් ඉන්න සෙට් එක. හරි මම ප්‍රීසෙට් එක හදාගත්තා. හරිද? දැන් ඔයාලට එන්න විතරයි තියෙන්නේ 104 ගහන ඉස්සරලාම 104 එක ගහන්නේ කවුද? අර උඩින්ම මට මැසේජ් එකක් දැම්ම නේද? තිලින හරි කවුරු හරි මට ඉස්සරලාම මැසේජ් එකක් දැම්ම නේද? අයියේ 104 එකක් කියලා. තිලින නේද ඩයල් එක? එයා ඉන්නවද? ෂෙයා කරා ගැම්මට. අද 104 භීෂණයක් හැමෝටම හරි මම ප්‍රීසෙට් එක සේව් කරගත්තා. කට්ටියට දැන් ඇවිල්ලා ගහන්න විතරයි තියෙන්නේ. ප්‍රීසෙට් එක සේව්. හරි ප්‍රීසෙට් එක මම සේව් කරගත්තා. දැන් මෙතන ක්‍රියේට් පාරක් ගහලා පොඩ්ඩක් ඉන්නකෝ බලන්න. දැන් කාවද ගන්න කියලා බලනකම් 104 එක ඉස්සෙල්ලාම ගහන්න කලින් මේ ඒක තමයි 60 ඔයාටම පුළුවන් වෙයි දෙන්න. තිලින ඉන්නවද ලයිව් එකේ? ලයිව් එකේ තිලින ඉන්නවද? ඉක්මන් කරමු. තිලින ඉන්නවද කියන්නකෝ ලයිව් එකේ? තිලින ඉන්නවද කියන්නකෝ ලයිව් එකේ? ඉක්කුන්ට මට බත් ටික උත් බෙදාගෙන ඉන්න මෙහෙම. මං කරන්නේ තිලින ඉන්නවද කියන්නකෝ ලයිව් එකේ? මම එන්නද? ඔයාලා එන්න. තරුෂෙන්. ඒ කියන්නේ මේ පැත්තට 4 දෙනා මොබයිල් 4ක් එන්න. තිලින නෑ නේද? අපි 60ට chance එක දෙමු. මම 60ව ගන්නවා. 60ට පස්සේ තරුෂ ගහමු. තරුෂයට පස්සේ කවිය ගහමු. හරිනේ? එහෙනම් ඔන්න guys password එක කියන්නේ මොබයිල් 4ක් එන්න. මම තිලිනගේ මල්ලි මම එන්නද කියලා දාන්න. හරි කට්ටියෙන්. මෙයාගෙන් පස්සේ තරුෂ. කට්ටියන මොබයිල් 4ක් එන්න. මොබයිල් 4ක් එන්න මචං. අඩු තරහ වෙන්න එපා කට්ටිය. හරි කට්ටිය. මේ මොබයිල් 4ක් එන්න. PC කවුරුත් එන්න එපා. PC කට්ටිය දැනට SP දාමු. කට්ටියම chance එක දෙනවා. මචං. 153යි 540 62 මචං. තව එකෙක් ආවා ගියහන්කෝ අඩෝ බෑනේ කරන්න ඉතින්. මචං මොබයිල් 4ක් එන්න ලයිව් එකේ අද 104 විතරයි තියෙන තනිකරම. අනිත් කට්ටියට chance තියෙනවා. chance නැත්තේ නෑ. එන්න 153යි 540 62. අඩෝ ඔක්කොම PC ඩයල් බා. මරු චරිත බා. මචං මොබයිල් 4ක් එමු. Kings 2 කියන්නේ කවුද? 60 අඳුරන කවුරු හරිද? නෑ
එවිලා ඉන්නවා. එවිලා නම් ලයිව් එකේ ඉන්නේ කොල්ලෙක් නෙමෙයි. එවිලාවත් ගත්ත හැකි. 153යි 540 62 මචං. ලෙවල් ගාන අඩු කරන්න බෑ. හම්බේ ඉතින් ලෙවල් ගාන අඩු කරොත් ඉතින් ඔයාලා මන් දන්නවනේ ඉතින්. පාස්වර්ඩ් එක එකමයි මචං. ඔයාලගේ ලෙවල් යන්නේ කීයද කියන්නකෝ ලෙවල් 20න් උඩ. ලෙවල් 20න් උඩ. එතනින් එහා නම් ගන්න බෑ මචං. මොන 104 එක ගහුවා ලෙවල් 20න් උඩ නම් තියෙන්න ඕනේ ඈ. ඉක්කුන්ටෙන් තිලින ඔයා එන්න පරක්කුණනේ. අපි දැන් ඔයාට මෙච්චරලා ඔයාව හෙව්වා තිලින. ඔයා දැන් තමයි ආවේ. අපි දැන් 60ට දෙන ගමන්. මෙයාගෙන් පස්සේ තරුෂගේ පස්සෙන් කවියා. කවියාට පස්සේ ඔයා. එන්න පාස්වර්ඩ් එක ගහලා. පාස්වර්ඩ් එක ගහලා. මේ මාතරත් පස්සේ 104 කියලා දාලා තියෙනවා. අයියෝ ඔක්කොම PC ඩයල් බා. අද PC උන් විතරද මේකේ ඉන්නේ? PC කොල්ලෝ විතරද ඉන්නේ කියහන්කෝ. ටයිගරයා ඉන්නවා. හරි ටයිගරයාත් ඉන්නවා. හරි තව එක්කෙනෙක් ඉන්න. තව එක්කෙනෙක් ඉන්න. මම තමයි ට්‍රැකා කියලා ඉන්නේ. කවුද ට්‍රැකා කියලා ඉන්නේ? කොහෙද ට්‍රැකා කියලා ඉන්නේ? තව එක්කෙනෙක්ට එන්න chance එක තියෙනවා මචං. යකෝ මොබයිල් එකක් නැත්නම් ඔය ලයිව් එකේ ඇතුලේ. ඔක්කොම PC ද ලයිව් එකේ ඉන්නේ උන්. ලයිව් එකේ ඉන්නේ උන් ඔක්කොම PC ද කියහන්කෝ. හරි. මේ ටයිගර් ওই පැත්තේ කට්ටියගේ ස්කිල් ටික මට පොඩ්ඩක් කියන්න. ওই පැත්තේ කට්ටිය වුල්ෆයිම දාගෙන ඉන්නවා අයින් කරගන්න ෆ්ලෑෂ්ලා. ඒව ඔක්කොම අයින් කරගන්න. චාර්ටර් ස්කිල් ඔක්කොම අයින් කරගන්න. පාස්වර්ඩ් එක එක බං යන්නේ වැරදි නෑ. ටයිගර් ඇහෙන්නේ නැද්ද? කණියා ඔය ඉන්න පැත්තේ සෙට් එක. අයිගේ මාස්ටර් ෆ්ලෑෂ් අයින් කරගන්න. වුල්ෆ් අයින් කරගනි. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. කට්ටිය හරි. ඉක්මනට අයිගේ මාස්ටර් ඉක්මන් කරා. ඔය ෆ්ලෑෂ් අයින් කරා. කං එන්නේ. හරි. පොඩ්ඩක් SP කණියා යන්න බලන්න පොඩ්ඩක් ප්ලේ. කණියා ස්කිල් හරිනේ. හරි හරි ට්‍රැකා ඉන්නවන්නේ. ට්‍රැකා ඉන්නවා SP ඉන්නවා. මම ඉන්න ස්කිල් ටික හදාගන්න. මේ පිටිපස්සෙන් ගහන්න එපා රක්ෂා. ඔය පිටිපස්සෙන් ගහන්න එපා. දුර අදින්න බෑ. මේ 60 දාන්න ඕන ගන් ටික මට පොඩ්ඩක් කියන්න හවෝ. දාන්න ඕන ගන් ටික මම දැන් ඩෙසර්ට් එක දාලා තියෙන්නේ. හයි රුටිය UMPI දෙකේ රුටිය තිබුත. ICT චිප් තුනට මොකද කරන්නේ? කමන්නේ. ටික ගියානේ. හරි කවුරුත් දුර අදින්න එපා. ඔය දෙකින් ටික් නෑ ඒ පාර. ඔරුගේ ඩේටා නැල්ල. බොයිස් තව මොබයිල් ප්ලේ කෙනෙක් ඉන්න පාස්වර්ඩ් එක ඉක්මන් කරහලා ස්කිල් හදාගෙන මෙන්න. පාස්වර්ඩ් එක guys. පාස්වර්ඩ් එක එකම යන්නේ 153යි 540 62. බොයිස් ඉක්මන් කරමු මොබයිල් එක කෙනෙක් ඉන්න. ඉක්මනට එන්න තව 104 ගහන්න තියෙනවා. ඉක්මනට එන්න. බලහංග ඉතින් අම්බේ යකෝ. ඊසියුන් එන්න එපා ගියාම ඉන්න එපා. අනේ මේ 104 වැඩි හරියන්නේ නැහැ මචං. ඔයාලා කිසි නෑනේ. හරි ආවා. ලගේ නෑනේ කිසිම. හරි. ඕ. කිනා මේ පැත්තට පයින්න. මේ පැත්තට පයින්න. ඔයාන් ඉස්සෙල්ලාම ආවේ. කට වින්න එක මකුලුව දාන් ඉන්නේ. මේක තමයි. කින් එහා පැත්තට පයින්න. වමට පයින්න. මුන්නං මන් දන්නේ. ඕයි දරුවද? ලයිව් එකෙන් නෙමෙයි දෙන්නේ. හිතන්න ඔය වෙනවා ගත්තේ අරුව දැම්මා හරිය. මේ ස්පෙක් දෙන්නෙක් ඉන්නේ කවුද? නෑ උන් ටික හරි.
කවියා නම් කොහොමද දාන්නේ තියන්නේ අවුරා PC ද බලන්න. ආනේ අවුරා ඉන්නවනේ. තුන් යම. දා ආරත් ඉන්නෙත් දාන්න එපා. අවුරා පයින්න වම් පැත්තට. අවුරා වම් පැත්තට පයමු. ඔය ෆ්ලෑෂ් එකම අයින් කරගන්න. වුල්ෆ් අයින් කරගන්න. ෆ්ලෑෂ් වුල්ෆ් අයින් කරගන්න. අවුරා පයින්න වම් පැත්තට. අවුරා ලයිව් එකත් බලාගෙන. හරිද මෙයා හරිද? මෙයා හරිද? හරි මං අවුරා හරිනේ? හරිද මෙයා හරිද? මිකව මියුට් කරහන්කෝ. ඒ අවුරගේ ස්කිල් හයිද බලන්න ටයිගර්. ඒ ටයිගර් අවුරගේ එයා හරිද? හරි. දැන් පිටිවාසෙන් ගහන්න බා රෂ් එකේ ගහන් එනන් ඈ. මේ හෙල්මට් දාන්න එපා. ඌ ඈ හෙල්මට් දාන්න බෑ. ඔය ඉන්නේ ඌ විශේෂයෙන්. UMP නම් අල්ලන්නවත් එපා උඹලා. අන්නෝස්පෝ ගහන්න අමුතෙන් කියලා දෙන්නේ නෝනේ. ගහන්න බෑ. හරි. ඊළඟ වන්නෝස්පෝ එක ඕනේ කාටද කියන්න. ලයිව් එකේ සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං ලයිව් එක. ලයිව් එක ලයික් කරන්න. කට්ටියම ලයිව් එක ලයික් කරගෙන යන්න මචං. හරි ඉතින් අපේ 3DM 360 අපේ 360 මචං මැච් එක ගහන්නයි යන්නේ. බලමු guys 1vs4 එක කොහොම ගහයිද කියලා ඩයල් එක. එහා පැත්තෙන් ඉන්න ටයිගර් ඉන්න නයික් ඉන්න මාස්ටර් ඉන්න එතකම අවුරා ඉන්නවා. ඊට ගහන්න නම් එපා කියලා බලමු ගහයිද දන්නේ. හරි. අපි 60 ගේ පැත්තට මෙයා 60 ගේ 1vs4 එක. මම දැන් බට්ටියක්වත් බෙදාගෙන ඉන්නද මට ඊළඟට තරුස ඊළඟට කවියා ඊළඟට තිලිනියා කලින් ආව නම් තිලිනියට දීලා. එයා තමයි මිස් කරගත්තේ. ඔයාට කතා කරන වෙලේ ඔයා ලයිව් එකේ නෑ. තිලින. ඔයාට කතා කරන වෙලේ ඔයා ලයිව් එකේ නෑ. වැටුණා. අර 30න් ඈ කියලා දාලා. මං හිතගම් බට්ටියක් බෙදාගෙන ඉන්නද guys. nice සුපිරි පට්ටි මිෂා පරත්තාන මචං පයපා කණ්ඩ එපාලු අනේ නිකන් ඉඳහන් නිකන් හිටපන් මට බඩගිනි. ඉතින් එහා පැත්තේ ටයිගරයා විතරයි මචං ඉන්නේ. ටයිගරයා විතරයි එහා පැත්තේ ඉන්නේ. ආන් ගේම් එකේ පින් එක ආයෙ වැඩි වෙනවා. මට කොල ආච්චි නැත්තම් උලකට ගහන් යයි කියලා තාදේ නැත්ත. උලකට ගහගෙන ඈ. එయ్యෝ ඒ ෂොට් එක මොකද්ද? හරි මම බට්ටියක් බෙදාගෙන එන්නම්. අපි හැකියාවෙන් ගන්න උම්මකුද පැනල් ගහන බල්ලෝ. දනුජ හායි. බටකොල ආච්චි බත් බෙදාගෙන ඉන්න කියලා. මේ 60 එක පැත්තට යම. කම්පොඩ්ඩේට කැම්පින් කරකවනවා. කම්පොඩ්ඩේකට කැම්පින් කරකවනවා මචං. මං කන ගමන් ඉන්නේ.
MK මං කනවා. බඩගිනියකෝ. අර බලන් ඉන්න සෙට් එක ෂෙයා කරමු. ගනුදේ ෂෙයා පාරක් ගාමු. ලයිව් එකේ සෙට් එක ලයික් කරමු මචං. See it, join it, experience the different. මොකක්? guys අද 10k බෑ. අද 10kත් බෑ. අද නටන්නෙත් නෑ එහෙනම්. කට්ටිය ෂෙයා වෙන්නේ නෑනේ. ෂෙයා වෙන්නේ නෑ. කලිසම ගලවන්නත් ඕනේ. උඹලට කලිසම්මයි ගලවන්න නේ ඕනේ. දෙපන්කෝ. අද වදින්නේ නෑ. දනුජ ගිල්ඩෝ එක ගහන්. පුළුවන් නම් ගහන් ඇවිල්ලා. Easy, yeah, go. තරුෂයාගේ 104 එක තියෙනවා තරුෂ රෑස්ට් වෙන්න. මොනවාද ඔය ඉල්ලන්න කියන්නේ? ලයිව් එකේ ඉන්න සෙට් එකේ ෂෙයා පාරක් දාමු. මෙතන 104 එකක් ගහන්නේ මචං. දිගටම තියෙනවා 104. මැච් කීයක් කිව්වද බැක් වෙන්නේ? ඒ කියන්නේ පිට පිට හතරක් කෑවොත් බැක් වෙනවා. ඒ කියන්නේ මැච් වල පිට පිට හතරක් ගුටි කෑවොත් එහෙම අපි මැච් එකෙන් බැක් වෙනවා. දැන් පිට පිට මෙතන කෑවේ නෑනේ. මෙයා ගහගෙන යනවා. එහෙනම් කේස් එක. පොඩි බෆර් එකක් යනවා නේද? බෆර් එකක් යනවා නේද? කවුද යකෝ ජප කරන එක? කවුද ජප කරන එක? හරි ගියානේ. ලයිව් එක හරි ගියා නේද? කවුරු හරි ජප කරනවා බෑ. කවුරු හරි ජප කරනවා.
අඩෝ පැන්ඩා උඹ නේද මෙතන ජප කරන එක? අර ආයි යනවා මොන්ඩ්‍රෙන් කට්ටු කියද්දි. පිනාට කොහෙන් හරි වදනක් සෙට් වෙලා අනේ අම්බේ. ඒක විතරයි අද ටැට් එකේ ඈ. අද ෆිනාට වදනක් සෙට් වෙලා. මං කනගමන් ඉන්නේ ඒකයි මචං කැමරාව ස්ක්‍රීන් එකට දාලා දෙන්න ඕනේ. අම්බන් ඉතින් ඇවිල්ලා හරි ඒකත් බැරිනා මචං අපේ 360 ට කියවෙනකන් දානවා. ඒක මං කියෙව්වනේ. Did join it experience the difference. කොහොමද තේරුමත් කියහන්කෝ. කාලෙවරයි මේ පින් කේස් එක පොඩ්ඩක් බලමු. මරු හැබැයි වෙන එකට බං SP ගියේ. 60 අගුටි ගාලා. හරි
I'm back යාළුවේ. හරි. හරි එතක අපේ 360 ගේ 1 vs 4 එකේ මචං දැනට කොල්ලා කිල් 20ට රවුන්ඩ් 4ක් වින් කරලා තියෙනවා මචං. එහා පැත්තේ 4 දෙනා රවුන්ඩ් 5ක් වින් කරලා තියෙනවා මචං. දනුච රික්වෙස්ට් එකක් දාලා ගහපිය 60 ගහපන් අම්මෝ බං වාසි එහෙම ගහන්න බෑ බං එහෙම ගහන්න බෑ බං නයිස් නයිස් Oba. Aktif siaga ini kan tahu kai ini macam. Tadi game bitti hara barak kadra. Tadi bitti hara barak kadra bola ada. Ambo. Tadi game hari. Aktif siapa barat dah? Apa tahu sera last itu? Apa tahu sera last itu? බලයින් සෙට් එක ෂෙයා කරන්න මචං බලයින් සෙට් එක ෂෙයා කරන්න chat එකේ ගොල්ලෝ ටික මචං like වෙන්න ඕනේ අම්මෝ 60ට පාරක් වැටෙනවා මචං අවුරා කෙලලා ඇරියා 6ට 4යි මැච් එක 6ට 4යි 60ක් තාමත් 1 vs 4 එක ගහපු 60 තාම රවුන්ඩ් 4යි මචං වින් කරලා තියෙන්නේ උපිරි උපිරි කොල්ලේ එලගිරි කොල්ලේ පොඩ්ඩක් ඉන්න අරුන් සෙට් එකේ ඉන්නවද දන්නේ නේ කට්ටි විශේෂ වරක් දාන්න මචං බෝල් ලස්සෙන් ගහනු අවුලක් නැහැ නේ කියලා දාලා දෙනවා අහන් ගහන් උන් හැංගිලා නේද ගහන්නේ එහෙම සීන් එකක් තියෙනවනේ රෂ් එකේ ඉන්නේ මූම පන්නන්න ඕනේ උන්ගේ පස්සේ ඒ සීන් එක නම් තියෙනවා තමයි 60 ඉන්න එක නම් තියෙනවා මේ ඒ ඇස්සේ ටයිගරයා ගාවේ හෙල්මට් එක මේ එකෙක් බැකුත් වෙලා ඒ ඇස්සේ බැකුත් වෙලා අනේ මචං මේ 4 දිනක් හරි හැමන් විදිහකට 4 දිනක් එන්න බැයි නම් මචං එන්න එපා හරිද මේ නිකන් මැදදී මැච් මැදදී බැක් වෙන්නයි මොනවාද ඒ විහිළු මොත් හැංගිලා තමයි ගන්නේ අර බලගෙන සෙට් එක සපෝට් එකක් දෙමු මචං ලයිව් එක ලයික් කරමුද ෂාපාරක් ගන්න කට්ටියම ෂාපාරක් ගන්න මගේ අම්බේ බං විෂනේ නේද offline කාර්යය. ඕයි. එහෙම ගහන්නේ කොහොමද බං? අඩෝ මට sensitive ඕනේ බං. අර PC කොල්ලෝ ටික දැම්මත් පාඩු නෑ බං. සිරාවටම බං. පට්ට players-ලා set එකක් ආවේ. අම්මෝ. ආසී බං. 6ට 5යි. මේ සිරාවටම බං mobile set එකෙන් දෙතුන් දෙනයි බං හරියට ගහන්නේ. මම ඕකයි අර 1 vs 4 දෙන scene එකට මම වැඩි කැමති නැත්තේ බං. ඊට පස්සේ අර කොල්ලගේ ප්ලේන් උත් අවුල් යනවා ඒ පිස්සුයි එනමි ටිකට කියන්න ගන්න නැතුව එන්න කියලා ඇත්ත තරුස ඇත්ත බලයින් සෙට් එක ෂෙයා පාරක් දාමු channel එක තාමත් ඔයාලා සකර්බයිස් කරේ නැත්තම් කට්ටියම දැම්ම ගිහින් channel එක සකර්බයිස් කරන්න යාළුවනේ ඊළඟ එකවත් දෙනවද කියලා දාලා තියෙනවා දැන් මෙතන මං කිව්වනේ තිලින මං ඔයාලට දෙනවා කියලා කිව්වා ඔයා ඒ වෙලේ ලයිව් එකේ නේ. දැන් මේ ලයිව් එකේ හිටිය කට්ටියෙන් අහන්න මං දැන් තිලිනෙම හෙව්වේ නැද්ද කියලා. ඔයා බුරුනම් ආපස්සට බලන්න ලයිව් එක. ඔයාගේ ප්ලේස් එක මිස් වෙලා දැන් තියෙන්නේ මචං. ඔයාගේ ප්ලේස් එක දැන් මිස් වෙලා තියෙන්නේ. වෙන කෙනෙක් වෙනුවට ඔයාව රීප්ලේස් කරන්න හරි අමාරුයි. දැන් අනිත් කොල්ලොත් බලාගෙන ඉන්නවනේ. ඔයා කොහෙද ගියේ ලයිව් එකේ ඉන්නේ? බොයිස් මං ඔය තිලිනෙම හෙව්වා නේද? දැන් කෙනෙක් කොහොම සීන් එකට නිකලා. තිලින උඹව තමයි මුලින්ම දෙන්න හැදුවේ. තිලිනට තමයි මුලින්ම දෙන්න හැදුවේ. ඉතින් තිලින මේ වෙලාවේ හිටියේ නෑ. කෙලින්ම 60ට දුන්නා. ඊළඟට දැන් ඉන්නේ අපේ තරුෂ. ඊට පස්සේ ඉන්නවා දැන් කවියා. දැන් ඔය මැදින් කාවවත් මචං දාන්න බෑ. දැන් ඔය මැදින් කාටවත් ධම්මන්න බෑ මචං. සෙට් නෑනේ. අරුත් බලන් ඉන්නවා. 60 ගහපන් තව එකයි මචං ඉන්නේ. මැච් එක සමාන වෙයිද? නැත්තම් මැච් එක ක්ලෝස් වෙයිද? නයිකා ගහයිද?
නයික ගහයිද 60 අර ට්‍රේනින් වෙන්න ගියා ඔය බලනවා ඉතින් කරන්න දෙයක් නෑ මචං කරන්න දෙයක් නෑ මචං අම්මෝ මැච් එක 6ට 6යි මැච් එක 6ට 6යි මචං අකාශී thank you so much මචං අපිට 10k යන්න දෙන සපෝට් එක අඩෝ කොල්ලනේ 10k වලට ළඟටම ඇවිල්ලා මචං තියෙන්නේ කට්ටිය සකර වයිස් පාරක් ගහගෙන යමුද කට්ටිය සකර වයිස් පාරක් ගහගෙන යමුද මචං 10k වලට ලං කරලා තියෙන්නේ guys අපි 10k වලට ලං කරලා ඉන්නේ විහෙඟ ෂෙයා පාරක් දාමුද අදීශ 4v4 ගහමු මචං දැන් 1v4 යන්නේ මේ ටිකේ මේ ටයිම් ටිකේ යන්නේ 1 vs 4මයි මේක කොල්ලෙක් මිස් කරගත්තා මචං ඌ ට්‍රේනින් ග්‍රවුන්ඩ් ගිහිල්ලා එක්කෝ අපිට කියලාවත් යන්න ඕනේ එක්කෝ අපිට කියලා යන්න ඕනේ ඌ තනියෙන් ට්‍රේනින් ග්‍රවුන්ඩ් ගිහිල්ලා වත් මරු ඩයල් එක ඕන් ලයිව් එකේ ඉන්නේ ඔයා විතරයි නම් ඕන් කරන්න තිබ්බ වැඩි දැන් ලයිව් එකේ ඔයා විතරක් හිටියා නම් තිල්න කරන්න තිබ්බ වැඩි ඔයා ට්‍රේනින් වෙනකන් ඉඳලා අපිට හිමීට ගහන්න තිබ්බා ඊළඟ 1 vs 4 කියන්නේ අපේ තරුෂට තරුෂගෙන් පස්සේ කවියට කවියගෙන් පස්සේ තාම කවුරුත් නැහැ 1 vs 4 එක ගහන්න කවුරු හරි ඉන්නවනම් මැසේජ් එකක් දාන්න නැත්නම් අපි කෙලින්ම PR කස්ටම් එකකට 6v6 එකකට යමු බලයින් සෙට් එක ලයික් වෙන්න ඕනේ බලයින් සෙට් එක ඉතින් ලයික් වෙන්න ඕනේ මචං සපෝට් එකක් ඕනේ ලයික් කරගෙන යන්න කට්ටිය ලයික් කරගෙන යන්න මචං සනුවා එනෝ කියලා දාලා තියෙනවා. ආයෙත් තියෙනවා. ඊට පස්සේ මට ඕනේ එලගිරි. ඔන්න ඊළඟට තව කොල්ලෙක් ඉන්නවා මචං. ඊට පස්සේ මං සනුවට පස්සේ විහිඟ දාලා තියෙන chat එක. විහිඟට කලින් සනුවා මැසේජ් එක දාලානේ. ඔන්න ඔය කට්ටියට ආව හැකි මචං 1 vs 4 එකට. හැබැයි පොලිම තමයි තියෙන්නේ. පස්සේ කොහෙවත් යන්න එපා. හරි මචං 60 මචං 1 vs 4 එක දින්න. අපේ තරුෂ ලෑස්ති වෙන්න. තරුෂ මං ඔහොමම ඔයාව ගන්නවා. තරුෂ මම මෙහෙම ඔයාව ගන්නවා. nice well play මටත් එන්න ඊළඟ මැච් එකේ කියලා දාලා දෙනවා තරුෂ එන්න තරුෂගේ 1 vs 4 එක ගහමු එලගිරි වගේ let's go අරුන් ටික ගහනවද උන් ටික ගහනවා හරිනේ අපේ තරුෂ එන්න කස්ටම් එක හදනවා ඕහෝ මල ගෙලියයි කිව්වාර කෙන්නන් එන්න එපා කනවා තොපිව මාත් ඉන්නද හැබැයි ලැජ්ජයි පොලිම රූබි පොලිම ඒ තරුෂ හරි තරුෂ දකුණට පයිමු මේ රූබි වරේ තරුෂට ගහන්න වරේ පාස්වර්ඩ් එක මොබයිල් 4ක් වරෙන් හරියට ගහන 4ක් වරෙන් හරියට ගහන කියන්නේ කලින් එකේ එකෙක් බෑක් වෙලා කලින් එකේ එකෙක් මැච් එකෙන් බෑක් වෙලා එහෙම වුණනම් එපා ඉතින් තරුෂ මොනවද දාන්න ඕන ගන් ටික කියහම මචං කවිය PC සෝලෝ යන්න මේ පැනල් වල කියලා කවියට සෝලෝ යන්න සිද්ධ වෙනවා ඔයා SP දාන්න සිද්ධ වෙනවා මොකක්ද අවුරා මට ඊළඟට වනස් එකක් දෙන්නකෝ ඊළඟට දෙන්න විදිහක් නැහැ මෙහි පොලිමනේ කට්ටිය පොලිමේ බලන් ඉන්න ලයිව් එකේ කට්ටිය මැදින් නම් දෙන්න බෑ ඔයාට කොහොම හරි මේ කට්ටිය ඉවර වෙද්දි ඔයාට දෙන්න පුළුවන් හැබැයි ඔව් දැන් මෙයාලා මේ පොලිමේ බලන් ඉන්නවා ඊට පස්සේ කාටේ ඊට පස්සේ කවුරුත් නැහැ මෙයාට පස්සේ තව දෙන්නෙක් ඉන්නවා මෙයාට පස්සේ තව දෙන්නෙක් ඉන්නවා ඊට පස්සේ කවුරුත් නැහැ ඒ දෙන්නෙක් පස්සේ මට දෙන්න ලෙවල් අඩු කරලා තියෙන්නේ guys ලෙවල් අඩු කරලා තියෙන්නේ තරුෂගේ ගන් ටික UMP ඩෙසර්ට් එක වුඩ් පැකර් එක හරි ඒ ඩෙසර්ට් එක වුඩ් පැකරයි අම්බෝ හෙල්මට් එක දාලා තියෙන්නේ රිපෙයාර් කිට් හරි මේ ටික හරි මේ රූබි අයියා ඇවිල්ලා තියෙන්නේ මේ පැත්තට අම්මෝ මෙතන PC කාරෙක් අවුලන්නේ තියන් අරු පැනල් එක ගහන්නේ උඹ ඕක තියන් ඕහෝ පාස් අම්මට සිරි වෙනවා කට්ටිය අඩෝ මාව දාංගෝ ගන්න ප්‍රේමෙන්ව දාන්න බං ස්පෙක් දාන්න මචං උඹ PC ඉතින් දාපන් එතන 1 vs 4 එකක් යන්නේ 1 vs 4 එකක් බං
හරි හරි කමන්න නැල්ලු. ඔයාලත් මාර ඩයල්නේ. දාපංකෝ. මේ කවුද බෙන්ජමින්ට කලින් අදා බෙන්ජමින්ද ශානද කලින් ආවේ? බෙන්ජමින්ද ශානද කලින් ආවේ? මාව දාපන් බං. බෙන්ජමින්ද ශානද හරි ශාන පයින්. ශාන පයින් හැවත. යකෝ මාව දාපන්. චාච්චිලට කවුද බං මේ? ඒ CX උඩට දාන්න. ෂාන් මෙහෙට වර ෂාන්. ශාන් පැනහන් පයින් නැද්ද? CX උඩට දාපන් බං සාන ඕනේ මාව දාපන්. අරු කොහෙද බං අර යන්නේ? තාචල්ද? මේ යන්න වයද දාපන් මාව. මේ පොඩ්ඩක් ස්කිල් බලහන් ඔය පැත්තේ. ඔය පැත්තේ ස්කිල් බලහන්. එම්බේ පැත්තට දාපන් මාව. ඔතන ස්කිල් පැත්තට බලහන්. දාපන් මම ඔතන ස්කිල් බලහන් සෝන් රූබි. යනවා මම සෝන් යනවා. යකෝ මම සෝන් යනවා මාව එහා පැත්තට දාපන්. අනේ මේ අවුලක් නැහැ 1000 ස්කිල් ටික බලහන් ස්කිල් ටික බලහන් ඉක්මනට. නැත්නම් 104 කැන්සල් කරලා දානවා. වැඩක් වෙන්නේ නැහැ. දාලා චුට්ට කියන එක අර දාලා අර අලුතෙන් ආපු එක. ඔය ස්කිල් අයින් කරහල්ලා උඹලා 104 එකක් ගහන්න නෙමෙයි දාවේ. මේ ආවුවර මේ මොකද්ද මේක ලියන්නේ බා. එහා පැත්තේ කා PC ද බං ගහන්නේ? ඌ මේ පැනල් ගහන්නේ බා පැනල් කාරේ එපා ස්කිල් ඕනේ නැහැ. හරිද හරිද අරු හරිද? නෑ ඔය චුට්ට ඔය ඇක්ටිව් ස්කිල් එක මාරු කරා. ඒ ඇක්ටිව් එක නේද බා? ඇයි දැන් විහඟ මුකෑ කෑ ගහන්නේ? ඇයි ලයිව් chat එකේ විහඟ කෑ ගහන්නේ? මොකද්ද කේස් එක ඔයාලට මොකද්ද වෙන්න ඕනේ? අකෝ මාවත් දාපන් මෙහා පැත්තට. ඒකයි කේස් එක. මම දැන් දැන් එනවා ඔතෙන්ට නැත්තම්. ඔව්. චුට්ටට හෙන්නේ නැද්ද බා? දැන් මං එනවා ඔතෙන්ට උඹ මම දැම්මේ නැත්තම්. එතින්ට වරේ එතින්ට වරේ. මේ හරිද හරිද අරු හරිද? අරු ස්කිල් හරිද කියන්නේ? ඒ දා එහා පැත්තට දාපන් බං මාව. මුන්ට අධ්‍යහන්න. හරි හරි මේ ඌ එක දාන ගන්න නෑ මේ. ඕක 1000 අවුලක් නැහැ තරුෂෙන් ඉන්නේ බං. ඔව් චුට්ට වයින් කරලා මාව දාන්න. මේ සහන් 1000 තරුෂෙන් ඉන්නේ බං. සහන් අරුව අයින් කරලා මාව දාපන්. අන්න හරි දාපන්. උඹ PC නෙමෙයිද බං? නෑ නෑ මොබයිල් බං මොන PC ද දාන් ඕක. මොන PC ද? කායන ගහන්න. නෑ නෑ ඔක PC. මම PC නෙමෙයි යකෝ මම මොබයිල් ලොග් වෙලා ඉන්නේ. මම මොබයිල් ගන්නේ. කවන්නේ මේක වෙස්ටි යකෝ iPhone එකකින් ගන්නේ. ඕ සිරාවට iPhone එකකින් ගන්න බොරුනේ. iPhone 14 Pro. අයියෝ දැම්මනේ පිසනා. iPhone එකකින් ගන්න. මචං සිංහලෙන් කිව්වා ඉස්සෙල්ලාම එන 4 දිනා විතරයි ගන්න කියලා. තේරෙනවද? අනිත් උන් කෑ ගහගෙන දඟල කරනවා ආවට කරන්න දෙයක් නෑ මචං. Best song. මෙතන මචං 104 එකක් ගහන්නේ මොබයිල් 4ක් එක පැත්තට දාන්න ඕනේ මචං. දැන් උඹලා කැමතිද දැන් ඊළඟට 104 ගහන එක? කොහොමද ඉන්නේ ඊළඟට 104 ගහන? දැන් උඹට මම PC 4ක් දෙනවා එහෙනම් එහා පැත්තට. හානි? මට කවන්නේ. එහෙනම් ගහමු. එහෙම ගහමු. ගහමු. කිසි කේස් එකක් නැහැ. ගහමු මචං. එහෙමනේ කරගන්න ඕනේ. ගහමු. හරි. හරි ගහමු මචං. දැන් උඹලා කෑ ගහන්නේ මටනේ. හරි ගහමු. එහෙම ගහමු. කෑ ගහන්නේ උන් ටික හරි එහෙම කරමු මචං. කිසි කේස් එකක් නැහැ. හරි ඔයා ලෑස්ති වෙන්න ඊළඟට එනවනම් PC 4ක්ම ජොයින් වුණොත් එහා පැත්තට මේ ලෑස්තිලා ඉන්න ගහන්න. මම එහෙම මැච් එක දානවා මචං නැත්තම් බෑනේ. මට එපා මගෙන් පස්සේ එහෙම කරමු. ඔව්. මගෙන් පස්සේ මම එහෙම කරන්න. හරිත් ඒ තරුෂයා ඩවුන් වෙලා ගියා. මේ තරුෂ chance 4යි දෙන්නේ. පිට 4ක් යවුවොත් බෑක් වෙන්න. මට ඒක කියන්න අමතකුණා. පිට 4ක් යවුවොත් බෑක් වෙන්න ඕනේ. තරුෂ ලයිව් එකේ ඉන්නවද? කවුරු හරි පොඩ්ඩක් කියන්න. තරුෂ ඇතිනේ ලයිව් එකේ ඇතිනේ. ඔය මේ කවියගෙන් පස්සේ 104 ඉල්ලපු සෙට් එක මචං මේ ඔයාලගේ පැත්තට මොබයිල් PC අවුලක්ම නැහැ. ඔයාලගේ පැත්තට මොබයිල් PC අවුලක්ම නැහැ. ඔය තරුෂ පිට 4ක් යවුවොත් ඔහම එන්නේ එලකිරි. මේක බෑනේ කරන්න. ඔයාලටම පොඩ්ඩක් අර වීඩියෝ ක්ලිප් එකක් හදාගන්න chance එක දෙන මට ඔයාලා ටෝක් කරනවා කස්ටම් එකකට දාහන්නලු. මචං PC 4ක් එක්ක උඹලා ගහන්න පුළුවන් නම් ගහපන් නේද?
ඊළඟට මොබයිල් ප්ලේ කෙනෙක් ආවත් මම දාන එක දානවා ඉතින් ඈ 1OS4 එකේ PC කට්ටිය. නැත්තම් ඉතින් බං අපිට නිකන් මොකටද නිකන්. අලන්න සෙට් එකේ ෂෙයා පාරක් දාන්න. අලන්න සෙට් එකේ ෂෙයා පාරක් දාන්න. තරුෂ ගහමු තරුෂ නයිස්. පින් එක. අවුලක් නැහැ PC 4 මේක තමයි. දැන් අවුලක් නැතුව ඇතිනේ අපි කවියගේ එකෙන් පස්සේ PC 4 අවුලක්ම නැහැ. තරුෂ ගහන්න. තරුෂ තව දෙන්න ඉන්නේ නයිස් සෝයි වාසියක්. තරුෂ නයිස් බං වෙල් ප්ලේ. සුපිරියක් කෝයි. මට නම් ඒ වැඩේ කරන්න එපා. හරි කවිය ඔයාලට දෙන්න. ඉමෝට් පාරකුත් දැම්මා. ප්ලේ කරගෙන යන්න. දැන් ඊළඟට අපේ කවියගෙන් පස්සේ 1OS4 ගහන්නේ මචං PC මොබයිල් කලවමේ වරෙල්ලා. PC මොබයිල් කලවමේ වරෙල්ලා මම එකෙක්වත් SP දාන්නේ නැහැ ආයි. ආයි මම එකෙක්වත් SP දාන්නේ නැහැ. මුලින්ම එන 4 අරගෙන දානවා මචං 1OS4 එක. මේ වැඩේ කරන්න බෑ. ආයි කනෙක්ෂන් එක අතල් දෙනවනේ ඉතින් හක්කන්නේ. හරි කියන්නේ රීකනෙක්ට් වුණා නේද? රීකනෙක්ට් වුණා නේද guys? රීකනෙක්ට් වුණා නේද? හිතන්න එපා පොඩි කනෙක්ෂන් ඉෂු එකක් එක්ුණා බා. ලබ් එක කනෙක්ෂන්. තිලිනවා ලෑස්තින්. තිලිනවා යාර ලෑස්තින්. අපේ කවියට පස්සේ සනුවනේ දිල්ලේ. අපේ කවියට පස්සේ සනුවනේ දිල්ලේ. සනුවට පස්සේ තමයි අර විහිංග කියන එක අයිල්ලේ. තමයි මෙතන තනිකර ලයිව් chat එකේ කුණු හරප කිය පිස්සුවන්නට අප එක. හරි තරුෂ ඊළඟ ඒකත් දිනලා බා. ඒකත් තරුෂයා ගහලා තියෙනවා. රෂ හායි වෙල්කම් ටු ස්ට්‍රීම්. අයියේ මොකද වෙන්නේ ලොල් එක්ක ඇවිත් දුර ගහනවා කියලා දාලා. කවුද ඒ පාර දුර ගහන එක? මේ ওই 1OS4 වැඩේ මට සෙට් වෙන්නේ නැහැ ඉතින් ඈ. ඔය වැඩේට නම් මම කැමති නැහැ guys ඈ. දැන් ඔය කෑ ගහපු සෙට් එක 1OS4 එක ඇතුළට මේ ඇයි PC කට්ටිය SP දාන්නේ ඇයි PC කට්ටිය කික් කරන්න කියනවනේ. දැන් ඊළඟ මැච් එකකින් නම් මචං එහෙම මං කික් කරන්නේ නැහැ SP දාන්නේ නැහැ කවවත්. ඔයාලම කරගන්න වැඩි. ඔයාලනේ 1OS4 එක ගහන්නේ. ඔයාලනේ 1OS4 එක ගහන්නේ. නිකන් මෙතන මේ chat එකේ කුණු හරප කියන්නයි එන සීන් ඊට පස්සේ. ඔයාලම කරගන්න ඊට. තරුෂේ නයිස් බං ගහමු. උපිරි. තරුෂේ අමාරුවා. තරුෂේ ගහන්න තරුෂේ ගහන්න. බෝල් පාරක් ගහපිය බෝල් පාරක් ගහපිය. බෝල් තමයි අවුල මොගේ. ඒ බෝල් එක තමයි අවුල මචං. අම්මු ගහලා. තරුෂයා හීලින්. මැච් එක දෙකට දෙකයි 1OS4 එකේ මැච් එක දෙකට දෙකක් විදිහට යන්නේ. අයියේ වීක්ලි රයිඩ් මෙම්බර්ෂිප් එකක් දෙන්නකෝ කියලා දාලා දෙනවා රෂයකාරයා. බලන්න ඉන්න සෙට් එක ලයික් කරන්න. බලන්න ඉන්න සෙට් එක ලයික් කරන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. දැන් එකෙක්වත් සද්ද නැහැ පාර. බැන්නට පස්සේ එකෙක්වත් සද්ද නැහැ. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න. ඔහොම නම් බෑ. ඔයාර කෑ ගහපු උන්ට දැන් 1OS4 එපාද? කෑ ගහපු කවුද ඒ විහිංග? විහිංගට දැන් 1OS4 එපාද? දැන් උගේ පැත්තට මම දානවා PC 4ක්ම. ලයිව් එකේ මුලින්ම આવුත් PC 4ක් මචං මම SP දාන්න නැතුව කෙලිම මැච් එක දානවා. නැත්තම් බෑනේ. පස්සේ කියයි ඇයි එන කොල්ලොන්ව කික් කරන්නේ? ඇයි එන කොල්ලොන්ව SP දාන්නේ? ඇයි PC කට්ටියට දෙන්නේ නැත්තේ? දැන් එයා ඉන්න ලෑස්තිලා ඉන්න. දෙහා පැත්තට මම PC 4ක් දානවා. ඌ ඇවිල්ලා කරගන්න නැතේ. නැත්තම් බෑනේ බා. ඊට හැ ලයිව් chat එක ඇවිල්ලා කුණු හරප දානවා. ඊට හැ අපි ඒවත් කියවන්න බෑ. ඒව අපිත් කියවන්න බෑ ඊට පස්සේ. ගහන්න තරුස. ඒ තරුසව පෙන්නන්නේ නැහැ මං හිතන්නේ මැච් එකෙන් බැක් කියලා ආව නිසා. මාව කියන්නේ අම්බෝ නයිස් බා. සුපිරියා. නයිස්. උමා තරුසියා ගහනවා ඈ. තරුසියා මාරුවට ප්ලේ කරනවා. තරුසියාගේ ප්ලේයින් වලින් සෑහීමකටපත් වෙන්න පුළුවන්. අනේ අයියේ টොප් ෆෑන්ට වීක්ලි මෙම්බර්ෂිප් එක. ඔයා টොප් ෆෑන් නෙමෙයි. টොප් ෆෑන් ඉන්නේ මචං කවිදු නිම්රාන් කියන කොල්ලෝ. ඊළඟට ඉන්නේ අපේ ෆින්. ඊළඟට ඉන්නවා ස්ට්‍රීම් ලැබ් මචං. টොප් ෆෑන්ලා ඉන්නේ ඒ තුන් දෙනා. නයිස් බන් නයිස් බන්. වාසී තරුෂ වාසී. සුපිරියක්. තරුෂ හොඳට කරනවා.
ඔයි. හැම තැනම Google Play කාරයෝ. නයිස් ඔයි. කුපිරියක් තරුස. කුපිරියක් කොයි. වාසීය. හොඳටම කරනවා. ඌ පට්ට බා. අති බය නැතුව දුන්න හැකි වැඩි. එහා පැත්තේ ලොල්ලෙක් හිටියට කරන්න දෙයක් නැහැ. එහා පැත්තේ ලොල්ලෙක් හිටියත් මචං තරුසියා ගේමක් දුන්නා. එහා පැත්තේ දුර ගහනේ වුණුත් ඉන්නවලු බා. දැන් අර ඊළඟට 1/4 එක ගහන්නේ අපේ කවියනේ. කවියාගේ පස්සෙන් එන සෙට්. කවියාට පස්සේ ඊළඟට 1/4 ගහන සෙට් එක මචං. මේ මොබයිල් PC ભેදයක් නැහැ ඒගොල්ලන්ට. දැන් මට ඇවිල්ලා ලයිව් chat එකේ තනිකර කුණු හරප විතරයි. හරිද? ආයි කාවවත් SP දාන්නේ. ආයි කාවවත් කික් කරන්නේ. එන හතර මුලින්ම එන හතර දන්නවා. උන්ගේ ස්කිල් බලන්නෙත් නැහැ. මට වැඩකුත් නැහැ. කෙලිම මැච් එක දානවා. ඕකේ. ඇස්තරයි. තරුෂයට වැදුනා මචං ෂොට් එක තරුෂයට වැදුනා මැච් එක 3-3ක් කියන්නේ. මේක සමානවනි බං ගහන්න යන්නේ. ඒකනේ බැරි. පිට හතරක් කන්නෙත් නැහැ. පිට හතරක් කෑවෙත් නැහැ. මැච් එක සමානව යන්නේ. টොප් ෆෑන්ට දෙනවනේ. টොප් ෆෑන්ට තමයි දෙන්නේ. ඉතින් වා টොප් ෆෑන් නැහැනේ. টොප් ෆෑන්ට තමයි දෙන්නේ. කවිඳු නිම්රාන් තමයි නිර්මාණ තමයි උඩින් ඉන්නේ. අපේ ෆිනා තමයි සෙකන්ඩ් ප්ලේස්. টොප් ෆෑන්. টොප් ෆෑන්. ඔය කුණු හරපකේ දයා දකුණද කියලා දානවා නේ මේ ඌ නෙමෙයි ඌ ගැන අපි කතා කරලා නැහැනේ මේ ලයිව් වල ඌ ගැන අපි කතා කරලා නැහැ ලයිව් වල කට්ටි ෂෙයා කරන්න ලයිව් එකේ ඉන්න සෙට් එකේ ෂෙයා පාරක් දානවා හරි අපි තරුෂගේ පැත්තට යන් තරුසර් අම්බෝ අර වන් ටැප් නෙමෙයි ගහන්නේ බා කාටද ලොලන්නේද කවුද චුට්ටා කියන එක ගත් එක අඩ ගහන්න ඕනේ කට්ටි මිෂයා කර පාරක් දාන්න එකක් යනවා ආයි කනෙක්ෂන් එකක් යනවා පතේ என்னது බලයින සෙට් එක ලයික් කරනවා මචං දනුජ ගිල්ඩෝ ඉවරද දනුජ 9:00 වෙනකන් තියෙන්නේ අයියෝ ඒ පාර මොකද්ද මේ වෙලාවේ හොඳ වෙලා තිබ්බා හොඳ තිබ්බා කනෙක්ෂන් එක නයිස් හරිසම නයිස් බං අප්පඩ සිරිය මේ මේක දුර අදින්නේ බං ලොල්ලා මේ මේක දුර අදින්නේ අපි ජනරජාව ගෙනල්ලා බන්නමු අයියා අරුට අපි ජනරජාව රාජා නටරාජාව දෙන්නන්න දෙන්න යෝ නටරාජාව තමයි මට ගෙන්නන්නේ ලයිව් එකට ඔව් චුට්ටා කියන ලොල්ලා තමයි මචං චුට්ටා කියන ලොල්ලා තමයි මොකෙක් හරි අර ලොල්ලාගේ එකෙක්ද දන්නේ නැනේ තරුෂ ලොල්ලන්ගෙන් එකෙක්ද දන්නේ නැනේ ෆේක් එකෙන් ඇවිල්ලා තියෙන්නේ බා ඒ හින්දා හිතන්න එපා තරුෂ අර ලොල්ලන්ගේ එකෙක්ද දන්නේ නැනේ බා ටයි 30ට ඉවරෙන්නේ ඒක හිතන්න එපා තරුෂ මැච් එක 6-3යි 1-4 එක ඉක්මනින් සීග්‍රීන් අවසන් වී යනවා මොකද මේ එහා පැත්තේ ලොල්ලෙක් ඉන්න නිසා දැන් අපි මේ මොකද්ද මං කියේ හිටියේ දැන් අර මේ කවියගෙන් පස්සේ 1-4 ගහන දැන් අර මට ලයිව් එකේ ඇවිල්ලා chat කරපු ඩයල් ටික මචං මේ ලෑස්තිලා ඉන්න ඔයාලගේ පැත්තට PC 4ක් හරි දාම්මනවා මචං බය වෙන්න එපා මේ කට්ටිය ගහන්න බේනවා ඔය ඔච්චරටම කෑ ගහන අයියලා ටික ගහන්න හොඳේ ඇවිල්ලා බලමු ගහමු තරුෂයට තව එක රවුන්ඩ් එකක් ගස්සගත්තත් හරි පුට ක්ලිප් එකක් හදාගන්න පුළුවන් දැන්. ක්ලිප් නම් ඕන තරම්. තරුෂය වම් පැත්තෙන් එනවා වම් පැත්තේ පල්ලෙහා. අර ලොල්ලා වටෙන් බං එන්නේ මේ. ලොල්ලා වටෙන් එන්නේ.
මූටයි කස්ටම් නෑ මේ මූටයි කස්ටම් නෑ මචං මූටයි කස්ටම් නෑ ఛී 42 42 මේක අප්පුනා නම් හරි ගිල්ඩ් එක ගන්න තිබ්බා Oh man, I should have finished those deep fried chicken wings from last night. I'm ඔයාලට නෙමෙයි starving. සනුවා ඔයාලට නෙමෙයි මචං දන්නවද උඹ දන්නවද මම කවුද කියලා? ඔය කවුද මම රූබිය ISI බා. බලහන් එක කොහෙන්ද කිව්වේ කියලා ඌ රූබිය ISI. මේ අප්පෝ මේ තරුහෙට පුළුවන් දෙයක් බොස්සා. අරුෂයා ගැහුවා අර ලොල්ලෙක් හිටියානේ ලොල්ලෙක් විදියට ඒකනේ බං ඕ. බල්ලෙක් ලොල්ලට නම් ඒකනේ සුට්ටේ මම දෙන්න දැක්කෙත් නෑ මම දැක්කේ නෑ බං එනිමේ පැත්තකින් ඉන්න. මේ දැන් ඊළඟට කොල්ලෙක් ඉන්නවා ඔයාලා තුන්දෙනා එක පැත්තක ඉඳන් ගම් කොල්ල ගම්. ඔයාලා තුන්දෙනා එක පැත්තක ඉඳන් තව එකෙක් ගමු හරි හරි අපි ගන්න මොකද්ද? ගෲප් එකේ තියන් 1 දෙන ගමන් ඉන්නේ 1 දෙන ගමන් ඉන්නේ ඔයාලා හතර දෙනා හතර පැත්තට ඵලයන් ඈ යනා ටයිමටයි දෙන්න බැරිද 2 6 දෙන්නම් ඊට කලින් මේ මූට තල්ලා ඉඳහන්කෝ මේ තරුෂ නම් බොරුවට මහලුකොට බිටා වශයෙන් මේ සිරාවල ගැහුවා ඒ උනාට උරු කියන්න උන්නේ නැහනේ ඌ ගැහුවා ගැහුවා. ගැහුව බඩුකාරින් ඊට වඩා මගේ එකේ පවහුනේ පාරක් අර චුට්ටා කියලා ආවේ ලොල්ල මල්ලිත් දන්නේ නැහැ දන්නේ නැහැ මේ ඌ මයික් ඕන් කරෙත් නැහැ ඈ ඒක තමයි ලොල්ල මල්ලිත් දන්නේ නැහැ නේ ඌ වෙන්න පුළුවන්. ඔව් ලොල්ල මල්ලිලා වෙන්නේ නැති තරුෂයා ඉන්නවා කියලා දැනගෙන නැති අවධානය හිඟා ගන්න මේ මූද කවුද ඉල්ලෝ ඔව් කවියා එන්න මචං D4S කවීද D4S කවි නෙමෙයි නේද කවියා කියන්නේ කවියා එන්න බල අයියෝ නිය බොත් කවියා එද්දි කියන්නේ ගේම් එකේ නම කියන්නකො කවි අනේ පෙට්ටිය. කවියා ගේම් එකේ නම කියන්න ඇවිල්ලා කවියා ගේම් එකේ නම කියන්න රූපි පෙට්ටි වගේ නියපොත්තට මොකද උනේ? වැදුනා බං අනේ. වද්ද ගන්න එපා පෙට්ටිය. කවුරු හරි ලිෆ්ට් උනද ඔව් මේ යා නැද්ද හරි කවියා ඉන්නවා මේ කවියා නේද මෙයාද හෙලෝ කොල්ලෝ යාද කවිය කියන්නේ මූ නෙමෙයි බං මොන කවියද මේ? මම ඔය කියලා දාලා හරි මුදා අවුද මූද මේ? මේ කේන්සවර ඩ්‍රෝන් එක වගේ ස්කිල් එක අයින් කරන ඔය ඇක්ටිව් ස්කිල් එක මේ ස්කිල් ටික අයින් කරනවලු ඩ්‍රෝන් එකක් දාගෙන නැහැ නේ බං. ඒ මට පෙන්නනවානේ බං හරි ඔක්කොම අයින් කරහල්ලකෝ මේ මොනවද දාන්න ඕන ගන් කියලා අපන් ඕක chat කරයි මොනවද දාන්න ඕන ගන් ඊගල් එකයි මොකද්ද මේ ගහන්නේ කියලා ඉඳපන් මට. 1 එකක් ගහන්නේ ඉතින් අපිත් 1 ගහන්නේ ඉන්නේ බා. ඉතින් ඒක තමයි ඒකනේ. ඔය පැත්තේ ඉඳහන් ඔබ මගේ එකෙන්ද හැව්වේ නැත්නම් අර උඩ ඉන්න එකකින්ද හැව්වේ? ඉතින් එතකොට ඌ පවුනේ බා. කමන්නේ ආ ඉතින් ඌට බැනපන්කෝ. ඉතින් උට තමයි බං කේන්සෝ කියලා බෑන්නේ උඹ ගින්සෝනේ බං ඔබ කිංගිසෝ බා කිංගිසෝ. මේ අරුගෙන් ගන් ටික ගහපන්කෝ නැත්නම් ඌ chat කරන්නේ නැද්ද ඌ කියන්නේ නැහැ නෝ ඕක ගයි කෙන්සෝ EPI අයින් කරන්න කෙන්සෝ EPI අයින් කරන්න ඉක්මනට හොඳම මේ වගේ EPI අයින් කරන්න EP JB කියලා ඉන්නේ JB ආ ඊළඟ ගිල්ඩෝ එක කවද්ද පටන් ගන්නෙ හෙට මොකක්ද අයින් කරන්න ඕනේ? ඉරාඩ් හෙට 4යි ගාන සිට 7යි හෙට. මේ අපි ගහලා මේ කොල්ලට අසාධාරණ එකේ ඉතින් අපිත් වන්න ෆෝ ගහනවා ඔව් ඒක තමයි කොහොමම ස්විච් උනා ගැහුවා අපි යම් බං මේ ලයිව් එකේ කොල්ලොන්ට දෙන්න විතර අවස්ථාව ඉතින් ওই ලයිව් එකේ කොල්ලොත් තමයි කියන්නේ අපි මං කියන අපි SP ගිහිල්ලා එහෙම ඕනේ නැහැ දැන් මෙහි පැත්තේ ගහන්නේ උන්නේ නැහැ නේ ඒකයි කින්සෝ EPI අයින් කරපන් හරි මේ කොල්ල ගන්න ටික හොඳයි ඕක 1000 එක ගන් ටික කියන්නේ නැහැ අනේ ඕනම මෙච්චර දෙන්න බෑ බං 1 එකක් ගන්න ගියා මෙච්චර දෙන්න බෑ මේ ගහපන් තියෙන වගේ කිලියත් ඉෂු EPI අයින් මොකද කරපන් උත්තා? EPI අයින් කරපන්
මොනවාද බොයිස් උඹලා කිසි නෑනේ බං. 104 ගහනට හොඳයි නිකන් ඉන්නවා. ඊ ගැහුවේම නෑ ෂොටි වදිනවා මට කියලා දාලා. හුයන්න ලබා. ආයෙත් කවි ගහපන් දැන්. මෙහෙමයි ආයි නම් ජීවිතේට එකෙක්ටවත් 104 දෙන්නේ නෑ බං. වැඩක් නෑනේ. තේරුමක් නෑනේ. යූ ඊළඟට මං කියලා දාලා. ඔයා ඊළඟට එන්න. මෙහෙම මෙයා ඊළඟ එකට එන්නකෝ. ඊළඟට එන කෙනා ගේම් එකේ නම කියන්නේ සනු. සනු ඔයාගේ ගේම් එකේ නම කියන්නකෝ. මුන් සෙට් එකම දැම්මලා ගස්සමු. නැත්තම් මේ නයිස්. තනිකර මොබයිල් 4ක් හිටියා මේ පැත්තේ. මේ පැත්තේ තනිකර මොබයිල් 4ක් ඉන්නේ. ඊට පස්සේ එන කෙනා කියන්න ඊට පස්සේ එන කෙනාගේ නම කියන්න ගේම් එකේ නමත් එක්ක කියන්න. නයිස්. Ninja Xerox ඉන්නවා. මෙහෙම කරමු ID password දෙනවනේ ඉස්සෙල්ලාම එන කෙනාට ගහන්න chance එක. දැන් මෙන්න කරන්න දෙයක් නැහැ. ඉස්සෙල්ලාම ID password ගහලා එන කෙනා එන්න chance එක. ඔයාලගේ නම කියන්න. ඔයාලගේ ID එක කියන්න. ID එක නෙමෙයි. ඔයාලගේ නම කියන්න. ඔව් ඉස්සෙල්ලාම එන කෙනා. කස්ටම් එක මං හදලා එහා පැත්තට 4 දෙනෙක් ගන්නවා. ඊට පස්සේ ID password ගහලා ඉස්සෙල්ලාම එන කෙනා තමයි 104 එකට ඉන්නේ. හානේ. වෙන කරන්න බෑ. හරි කවියා මචං මැච් එක පැවතුණා. පිට 4ක් කෑව ගමන් මැච් එකෙන් බැක් වෙන්න. තව 3ක් මෙයා පිට කෑවොත් බැක් වෙන්න. එයාගේ නම ලාස් සෙනු. තව කට්ටිය ගේම් එකේ නම කියන්න. ගේම් එකේ නම කියලා ඉන්න. නැත්තම් කික් වෙයි ඈ. ගේම් එකේ නම කියලා මැසේජ් එකක් දාලා ID password ගහලා ඊළඟ කස්ටමර් එකට එන්නේ 104 ඕන කට්ටිය. ලාස්සනු එන්න. ID password ගහලා ඉස්සෙල්ලාම එන කෙනා එන්න ලෑස්ති වෙන්න. නම් ටික කියලා තියන්න ඈ. නම් ටික කියලා තියන්න. දැන් අවුරයි ඉන්නවා. දැනට සනුවයි ඉන්නවා. සනුවයි අවුරයි ඉන්නවා. අනිත් කට්ටිය නම් Ninja Xerox ඉන්නවා. ඒ ඔය තුන් දෙනා ඇරෙන්න වෙන කවුරු හරි ආවොත් කික් කරනවා මචං ඈ. 104 ගහන්න ඕනේ. ඔතන chat එකේ නම දාලා තියෙන කට්ටිය විතරයි. chat එකේ ගේම් එකේ නම තියෙන කට්ටිය විතරයි ගහන්න පුළුවන්. හරි. බින්දුවට 2යි. මැච් එක කවියාගේ බින්දුවට 2යි මචං 104 එකේ. අතින් අනිත් මැච් එකට එන්න කට්ටිය වෙන්න. කට්ටිය වෙන්න බලන් ඉන්න සෙට් එකේ channel එකේ සබ්ස්ක්‍රයිබ් කරමු. සබ්ස්ක්‍රයිබ් කරන්න ලයිව් එක ලයික්. කට්ටිය ෂෙයා කරන්න යාළුවනේ. කට්ටිය ෂෙයා කරන්න මචං. බස් කට්ටිය ෂෙයා කරන්න. ඒක කොහෙද බං ගියේ? ෂෙයා පාරක් දාමු කට්ටියම ෂෙයා. Rixi nice. Kavya nice. තව තුන් දෙනයි. කෑවා බින්දුවට 3යි. තව එකක් මෙයා කෑවොත් මැච් එකෙන් බැක් වෙන්න. තව එකක් කෑවොත් මෙයා බැක් වෙන්න. තව එකක් කෑවොත් බැක් වෙන්නයි තියෙන්නේ. තව එක මේකයි කන්න ඕනේ මැච් එකෙන් බැක්. 104 මෙයාට ගිලිහි යනවා. දැන්ට 104 ගහන්න බලාගෙන ඉන්නවා Ninja Xerox ඉන්නවා Rixi කාර්යය ඉන්නවා Rixi කාර්යය ඉන්නවා Ninja Xerox ඉන්නවා දැන් තව කවුද ඉන්නේ සනුවයි ඉන්නවා හරිද එක ෆෝන් එකක් තියෙන නිසා කියලා දාලා තියෙනවා බලමු බලයින් සෙට් එක ලයික් කරන කණියා ෂෙයා පාරක් ගහමු බෙට් සෝන් කකාෂි ෂෙයා පාරක් දාමුද මචං සනු නයිස් මම එකෙක් වෙනම් කොයි විලාහකට නොකුත් කරනවා මචං. එහෙනම් කේස් යන්නේ කොල්ලගේ. ඔන්න ඔය මං ඒ නම් කිව්ව කට්ටිය විතරයි කස්ටම් එක ඇතුලේ ඉන්න ඕනේ ඊළඟට 104 එක ගහද්දි. වෙන කවුරු හරි නම් දුන්න නැති කෙනෙක් ඉන්නවා නම් මචං එයාව කික් වෙයි කස්ටම් එක ඇතුලේ. ගේම් එකේ නම කියලා.
ගේම් එකේ නම කියලා ID password ගහලා ඉස්සෙල්ලාම එන කෙනාට මේකත් මේ කරන්නේ උර තල්ලනවාද මෙතන? හීල් වෙන්නේ නැහැ. හීල් වෙන්නේ නැතුව 104 ගහන්න යන්නේ. නයිස්. පාර නම් ගහනවා. පොර Google Play Beta version ගහන්නේ හරිද? මම හිතන්නේ පොර ළඟදි දාගෙන තියෙන්නේ. පොර ළඟදි දාගෙන තියෙන්නේ. ගහගෙන යන්න. තව දෙන්නේ. අයියා අවුරත් ඉන්නවා. ඒ කට්ටියගෙන් ඒ නම් තියෙන කට්ටියගෙන් කට්ටිය විතරයි ඊළඟ 104 එකට එන්න ඕනේ අතුලට. නයිස්. ඕ ඉතින් වැදුනා නම් මරු පාර ඈ. එතන වැදුනා නම් සැර පාරක් ඈ. කොංජ කයි වගේ. කොංජන් කයි වගේනේ. මහයි ඕන්ලයින් කරගන්න ඉන්නේ බං අනේ හරි 104 එකේ තව එක්කෙනයි මචං ඉන්නේ 104 ගහන කෙනෙක් එක්කෙනයි ඉන්නේ තව කාටද 104 නේ chat එකේ යූ කාටුන් ගේම් ගහනවා අම්මෝ නයිස් යහුවා නේද බං දැන් ඉතින් බැක් වෙන්න බෑ මචං දැන් ඉතින් මේ දැන් ඊළඟ රවුන්ඩ් දෙකම ගුටි ගෑවොත් දැන් මේකයි අනිත් රවුන්ඩ් එකයි ගුටි ගෑවොත් මචං කට්ටිය බැක් වෙන්න. මේ කොල්ලා මේකයි මේක පරාද වෙලා ඊළඟ රවුන්ඩ් එකත් පරාද වුණොත් මචං මැච් එකෙන් බැක් වෙලා එන්න. මාර කෙනා කියන්නේ කාටුන් ගේම් කියලා දාලා තියෙනවා. අරත් උනේ 104 අනේ ප්ලීස් කියලා දාලා තියෙනවා. කට්ටිය ගේම් වල නම් කියන්න. කට්ටියට මම ID password දෙනවා කස්ටම් එක හදලා ඉස්සෙල්ලාම එන කෙනාට මචං 104 එක හදනවා. ආයි අද ප්ලේයින් බලන්නේ. අද කට්ටියට ප්ලේයින් බලන්නේ නැහැ මචං. දැනට 3 දෙනෙක් ගැහුවානේ. දැනට 3 දෙනෙක් ලයිව් එකේ ඇතුලේ 104 ගැහුවා. අනිත් කට්ටියත් ගේම් එකේ නම කියන්න. ගේම් එකේ නම කියන්න නැතුව මචං කස්ටම් එක ඇතුලට ආවිලා කික් වෙන්නයි වෙන්නේ ඈ. ගේම් එකේ නම කියන්න නැතුව 104 වලට එන්න එපා. මොකද නිකන්නේ දෙන්නේ ප්ලේයින් බලන්නෙත් නැහැ. ID password ගහලා ඉස්සෙල්ලාම එන කෙනාට හදලා දෙනවා. නයිස්. මේ Google Play Beta එකේ සීන් එකක් තියෙනවා මොකක් හරි. තරුජය වුණත් ගැහුවේ ඒකනේ. නයිස්. අර බලපංකෝ. එන්න මටත් ගන්න හිතෙනවා බං මේක. Google Play Beta version එක දැන් මටත් ගන්න හිතෙනවා බං. මේ යන ක්‍රමයේ අනුව. අම්බෝ බං මේ කම. ගොඩක්ම මුන් ගහන්නේ ෂොටි වුඩ් පැකරුයිනේ. ෂොටියයි වුඩ් පැකර් එකයිනේ. පොඩි එකක් තියෙනවා වගේ. ඈ බං Google Play Beta වදිනවනේ. අද අපිට සෙන්සිබල් අපලේ හින්දා හොඳයි. කට්ටිය බලන්න සෙට් එක ෂෙයාර් තාම. සෙන්සෝ විතරයි ඉන්නේ. ගහපන්. ඔබට හැමදාම අපෙලිනි කියලා දාන්න. කණියාගේ සද්ද බලහල්ලකෝ. නයිස් ඔයි. නයිස් මැච් එක 3ට 2යි. දැන් නිකන් මේක හැක් එකක් ඔන් කරලා වගේ නිකන් මූඩ්. හැක් එකක් ඔන් කරලා වගේද. කට්ටියම ෂෙයා කරන්න මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයාර් පාරක් දාන්න. දැනට මචං අපේ කවියා රවුන්ඩ් දෙකක් වින් කරලා මචං 1 vs 4 එකේ. මේ දැන් ඉතින් තව මැච් දෙකක් පිට කනකන් ඉන්න වෙනවා මචං. සාමාන්‍යයෙන් එහෙම නේද මේ වගේ බැක් වෙන්නේ? මේ ඒ ලොල්ලද? ඒ කට වැඩි දැන්. හරිද උඹ ඔවට එන්න එපා ලෑස්තිය දැනගනින්. ඔබ මේ අනිත්‍ය උන් එක්ක දාන ජෝක් මේ ලයිව් වල දාන් ඉන්න එපා. උඩ ආතල් දාන්න ලෑස්ති ඉන්න එපා. කෙලින්ම ගලවල දානක් දැනගනින්. මටත් දෙනවද වාගේ ගේම් එකේ නම මොකද්ද? වාගේ ගේම් එකේ නම මොකද්ද මචං? ටෙසා. අප්පස් වැදුනා නේද? හරි මැච් එක 4-2යි. මචං. කොහොම ඉවර වෙන්න දාමුනේ. දෙමු. මොනවද ගලවන්නේ?
ගලවන්නත් නෑනේ නේද? වාන් මේකනේ ප්‍රශ්නේ. සවුන් ටොප්. මගේ නම රික්සි. දැන් රික්සියා ඉන්නවා, තෙසාවුන් ටොප් ඉන්නවා. තව කවුද ඉන්නේ මචං? තනුවා ඉන්නවා. ඒත් එක්කම තව කවුද ඉන්නේ? තව කාගේ හරි නමක් කියවුණා මේ තෙරොක්ස් ඉන්නවා. තව ඉන්නවා. තව හිටියා. තව හිටියා මචං නමක් දුන්න. නමක් දුන්න තව කවුරු හරි හිටියා. ඔය ඉන්නේ ඉන්නෝ කියලා දාගෙන ඔය ඉන්නේ ඔන්න ඔය ඩයල් එක. නම මොකද්ද? පට්ටි මිෂාපාරක් දාන්න. අන්න ලොල් ඇවිල්ලා. ඊයා කස්ටම් එකක් 104 එකක් ගහන්න බැරි ලොල්ලා. දැන් ඉතින් චූ කරලා නිදාගන්න උඹ පොඩි එකා. ඔබ චූ කරලා නිදාගන්න දැන්. 104 එකක් කියා උඹ අඩුම ඔය ගේම් එකවත් ගහන්න එපා. ඇහුණාද? ඔය ගේම් එකවත් ගහන්න එපා. බූරු හුයන්න. මොංගල් බූරු හුයන්න. උඹ ඔය ගේම් එකවත් ගහන්න එපා. මම මොකද්ද කියලා දාලා. නෑ අර චුට්ටා කියන බොටාට කිව්වේ. චුට්ටා කියන බොටාට කිව්වේ ගේම් එකේ කෙලින්වත් එරි තියාගන්න බැරි එක දුර ඉඳන් ගහනවා. චුට්ටාට කියන්නේ. ඔය ගේම් එක ගහන්න එපා චුට්ටා. ඔය තේරුමක් නැති ලොල්ලෙක්. Nice, nice, nice. Play කරගෙන ගහපන්. තව දෙන්නේ. අරුණුත් ඒ වගේ දඟලනවා බා. අරුණුත් ඒ වගේ දඟල ගහනවා. ඒතකොට ඌට කනෙක්ට් වෙන්නේ නැත්නම්. ඒතකොට ඌට කනෙක්ට් වෙන්නේ නැත්නම්. අම්බෝ මරු චරිතය ඉතින්. ගහත හැකිය. තව දෙන්නයි ඉන්නේ. දැනට දෙන්නෙට ගහලා මචං 1v4 එකේ තව දෙන්නෙට ගහලා දැනටමත් ගහපිය. ඕ උන්ට වේගෙන් බෝල් ගහන්න බෑනේ. වේගෙන් බෝල් ගහන්න. තවාසි තියෙන එතනයි නයිස්. තව එකයි ඉන්නේ. දුරයි නම් කෙල්ල හරි වගේ. අනිකර නිකන් මේක වයින් කරලා වගේ. නයිස්. පහට 3. ඒකේ තලනවා අල්ලලා. අරුන් දෙන්නගේ තලනවා අල්ලලා. ඕ නැද්ද අර චුට්ටා කියන හොතඹුවා? ටයිගර් ලොල්ලෝ එන්නේ. අර ලොල්ලෝ එන්නේ ලොයෙත්. ලොල්ලු ටික එන්නේ. නෝනේ. දෙතුන් දෙනෙක්ම වැඩිපුරත් එක්ක ඉන්නවනේ දැන්. එනවා දැන්. රිදිලා එනවා දැන්. ඇහුවාම කියන්නේ ෆේක් වලින්වත් එන්නේ නැහැ කියලා. හරිද? ඇහුවාම කියන්නේ ෆේක් වලින්වත් එන්නේ නැහැ කියලා. බලන් යද්දි උම්ම තමයි ඇවිල්ලා තියෙන්නේ. ලොල්ලෝ 70. බලන් ඉන්න බැරි ලොල්ලෝ 70. චුට්ටා. රෝල් කරනවා කව. මගේ නම රෙක්සි. ඒ කට්ටිය ජොයින් වෙලා ඉන්න. ඒ කට්ටිය ලෑස්තිලා ඉන්න. ෂෙයා පාරක් දාන්න කට්ටිය ෂෙයා පාරක් දාන්න. ෂෙයා කරන්න. ඔයි ඉගෙන ගන්න. දැන්වත් කයිද ගහයිද? දැනුත් කයිද ගහයිද? ෂෙයා කරමු. අද වදීද හෙට වදීද? කවුද දන්නේ? සමිලාරියෙන් ඉගෙන ආරච්චි. එල. එතකොට මොකද්ද කරන්න ඕනේ මම? වගේ නම් සමිලා ලියන ආරච්චි. හරි. එතකොට ඊට පස්සේ දැන් මොකද්ද කරන්න තියෙන්නේ? කියන්නු ඉතින්.
නයිස්. මේක පොප් අප් කරන්න බැයිද ඔයි? කියන්නකෝ ඉතින්. කට්ටියම ෂෙයා කරමු. අතරේ වෙන්නෝනේ. පුපේ කටු නෙමෙයි උන්ට අයින්නේ දැන්. ඒ කටු නෙමෙයි දැන් උන්ගේ එන්නේ. දුහැත්ත. මූත් වෝල් ගහනවා මට තමයි ගහන්න බැරි. මූට හැබැයි ගහනවා ඈ. පීන් එකේ ගහනවා බත් අරුස. දැන් වෝල් එකක් ගහගන්න බැරි මෝඩයා. දැන් මට කියහන් උඹ මේක ගහන්නේ shift එක උබාගෙනද බං? පිස්සෙක් කොයි. මේ ගේම් එක නම් හරියන්නේ නැහැ. මටත් දාගන්න වෙනවා බං මේක. මේක shift එක උබාගෙනමද මේ ඉන්නේ? අප්පෝ මොනවද යද්ද යකෝ? මොනවද යද්ද වේගෙන් වෝල් පාරක්වත් ගහන්න වෙන්නේ නැහැ එහෙනම් ඉතින්. nice. චොටි වදිනවා වුඩ්පැකර් වදිනවා ඩීගල් වදිනවා උඹලට අර දැන් බං විශේෂිත වූ ගන් කාණ්ඩයක් තියෙනවා මේ දැම්මත් එහෙම තමයි. අර කෙලියක් ඈ. ඔකට මොකක් හරි ක්‍රමයක් ඇතියකෝ. ඈත වදිනෝ බං කියලාත් දාලා. ඒ යකෝ බයෙත් බෑ මේ වරන් අනේ අම්බේ. 6ට 4යි මැච් එක. මැච් එක 6ට 4යි මචං 1v4 එකේ. බලන් ඉන්න සෙට් එක ෂෙයා කරන්න මචං. බලන් ඉන්න සෙට් එක ලයිව් එක ෂෙයා කරන්න chat එකේ කොල්ලෝ ටික. ලයිව් එක ෂෙයා කරමු මචං. ලයිව් එක ෂෙයා කරමු. ලයිව් එකක් ෂෙයා වෙන්නේ ලයිව් එක සපෝට් එකක් නැහැ. මේ මන්දා. ඇඳ බීපු ඩයල් ඉන්නේ. ඇඳ බීපු ඩයල් ඉන්නේ. එන්න වදින්න ඕනේ පොතේ හැටියට. වදින්න ඕනේ පොතේ හැටියට. කටි ෂෙයා කරමු. ෂෙයා කරමු. ෂෙයා මාරක්. බලන් ඉන්න සෙට් එක ෂෙයා මාරක්. කටි ලයික් 70 කරමු මචං. කටි ලයික් 70 කරමු. හරි මැච් එකේ විත් එක්කම ක්ලෝස් වෙලා ගියා මචං. well play and well try. එගිරි. දැන් කට්ටිය ලෑස්ති. ඊළඟට එන කෙනා ලෑස්ති ඉන්න දැන් නම් ඔක්කොටම දෙන්න වෙන්නේ නැහැ මෙහෙම ගියොත්. well play and well try. හරි. එහෙම අනිත් කෙනාත් එන්නකෝ. එයාටත් ගහලා දාන්න. සහන් මෙහෙමයි අනේ අපිව දාන්නේ මොකද ගහන්නේ නම් මම කියා. අපේ පැත්තේ මේව අපේ පැත්තේ මේ අපේ මීහරකයි අර අනිත් මීහරකයි දෙන්නම එකයි හරිද? අනේ උඹලගේ 100 එකයි. මේ රෑන්ක් පාරක් ගහමු යම. ඇයි එතකොට අපි වැඩක් නැහැ. වරෙන් රෑන්ක් පාරක් ගන්න. ගිල්ඩෝ ලොක් කියලා නේ. ඉතින් 8:00ට ඉවරෙන් පිටින් හිතුවද මේ 9:10 වෙනකන් තියෙනවා කියලා. දැන් මේකේ සීසන් එක කියන්නේ සීසන් එන්න කීයක් යනවද දැන් මේකේ රවුන්ඩ්? ඕබි රවුන්ඩ් කීයක් යනවද? දන්නේ ඉතින්. හරියට මතක නැහැ ඉතින් ඒක. ඕබි ඔය ISI ලොල්ලගෙන් අහන්න. ISI ලොල්ලු. මොකද්ද ISI ලොල්ල නෙමෙයිනේ බී දහංකෝ. හරි මට කියහන්කො මම දන්න ඕන දෙයක්. ගිල්ඩෝ කීයේ වෙනකන් යනවද ගිල්ඩෝ? ඈ ගිල්ඩෝ සාමාන්‍යයෙන් කීයේ වෙනකන් අදිනවද? රවුන්ඩ් ඉන්නේ බම් මට. අනේ මන්ද මේ මට එන්නේ නෑ බං. මේ කෙලි බං. ඔහොමින්ද මැච් එක දාන්න එපා ඔහොමින්ද වාට බඩක් කියවන්න ඔහොම ඩිස් බලහන්කෝ ඔහොමින්ද හරි මොකක් හරි මගුලා ඒ අර මගේ පැනලේ දාන්න එපා ඒක. මේ පැනල් එකක්ද? නෑ ඒක උට පිස්සුවා. අර මොකද්ද? උප්ලයින් නෑ බං ඒ. ඒ මොකක්ද වෙලා මේ තියෙන්නේ? ඈ? රීසන්ට් ඇක්ටිවිටි රීසන්ට් ඇප් එකේ මොකක් රුගියා?
පැනල් එක දාලා රූබී ඕ පැනල් එක නිකන් දෙනවද දන්නේ රූබී ඉතින් හරිනේ බා. මේ කියන එක සාමාන්‍යයි. ඉතින් උට වැදිලා තියෙන්නේ ඒකයි. ඌ අරු නැද්ද රූපිය නැද්ද? මාව දැන් සුබසේ ඇහුණද? ඇහුණද? ඕකට කොහොමත් වැදිලා තියෙන්නේ ඒකයි ඔය එහෙම වැටෙන්නේ. ඇහුණද? තාන් දැක්කද? තාන් දැක්කද? අද කියන්නේ මේ බා බූම්මද බා උට වැදිලා තියෙන්නේ. ඇයි ඒ? නෑ ඔය දැන් මේ මන් දැන් ගහුව මැච් ඉතින් එකේ ඒක තමයි. ඉතින් ඒක තමයි. වැටෙනවා බා ඒකට වදිනවා මෝඩයෝ. එහෙමත් වෙනවද? ඔව්. ඉතින් මම ඌට ඔයිට කන්නොත් ගැහුවේ ඒ වගේ ආවේ නෑනේ. ඒක උට ටීම් බෑන්ඩ්ලා නෑනේ. නෑ බෑන්ඩ්ලා මෝ හරි හරි ඒක වැටෙනවා බා නිකම්ම වැටෙනවා ඒක වැටෙනවා. එකපාරක් බෑන් වෙන නිසා ඌට ඇහුවොත් මම ISI රූබී දන්නේ ඒව දන්නේ ඒව දන්නේ ඒව දන්නේ මෝ පොඩි මිනිස්සුන්ටනේ වරදින් බල්ලෝ වගේ. මේ උඹලා තව කවුරු හරි යටන් අප් කරාම මම තව පැත්තකින් අප් කරන්න. අනේ මේ අනේ මේ ඊ අපි දෙන්නම කිව්වා බා එකපාර ඇයි මොකද්ද මගේ ඉන්නේ උඹලා කියන්නේ ඒ අපේ මොනවද අඩු ඇයි මොකද්ද කියන්නේ කියන්නකෝ කඩ මුදලාලි කටවහපන් උඹ කඩ මුදලාලි කඩයක් හරි තියෙනවනේ උත් ඔබට එහෙම එකක්වත් තියෙනද උත් මේ බලන්න මේ ඒ අපෝ මුන් දෙන්නම එකයි බා මුන් දෙන්නම කටේ මට මේ එපා වුණාද 1 vs 4 දීලා බා. ඇත්ත. ඉතින් සහන් ඔබ එකක් ගහපන්කෝ. ඔව් බා. අපිට chance නෑනේ. අපි තුන් දෙනා දිහා පැත්තේ ඉන්න. මම නම් ඉන්නේ මම ඔය ඉන්නේ. නෑනේ බා. අර ලයිව් එකේ අර සයිඩ් එකෙන් ඕපන් කරගන්න බැරුව. මේ රතු ක්‍රිමිනලේ දාන්න. මොකද්ද මේ? ඔලේ 100. හරි දාපන් කොල්ද මේ මැච් එක දාන්න ගනින් බං නලියා බා 4 විරුද්ධ 6 ගහමුකෝ බා. බා මොකා? නෑ BR මේ 6කට ගහලා ඉමු. 4 විරුද්ධ 6 ගහමු. ලයිව් එකෙන් 6කට ගහලා ඉමු. මන්ට දැන් මන්ට අසහනිය වගේ බා ඈ ඕනේනේ BR නැතු අන්න දැම්ම ඒ දාන්න එපා. ඇයි? කැන්සල් කරන්න නම් එපා ඉතින්. කමන්න දාන්න එපා කියන්නේ මේ කැන්සල් කරේ නෑනේ. නෑ බං. පස්සේ කියයි ඊට පස්සේ අඩු මම මැච් එකට වැටුන්නේ නැහැ කියලා. ඔයිස් කට්ටි ෂාපාරක් දාන්න. කට්ටි ෂාපාරක් දාන්න. මේ මගේ දැන් කොන්ද ප්ලේ ඉන්නේ බං මම 1 vs 4 තියෙනවා බොයිස්. 1 vs 4 තියෙනවා. කනාලේ ගෙදරට කතා. ඉන්න පැනල් බං ඉන්න පැනල් කාරී බං ඕ මේ ඔල්ලන්ට කැරි කතා කියනවා ටෙලිපෝට් වෙනවා අවුල ඒ ටෙලිපෝට් වෙන එකක් ඉන්නවා ඔබට සිග්නල් නැහැ කියලා අද ඉතින් හොඳයිනේ බං. මේ බස්සන්න බා. බලා කොනකට ගෙදරට දාපන් බං බලා ගෙදරට අනේ මැරියන් මොනවද කියන්නේ මොනවද කියන්නේ අර නරක දේවල් සපුරකාරයක් තියෙනවා වන් චිකන් එක ඇඳගෙන. අනේ බස්ස බං ඉන්නේ. ඉතින් හොඳයි කැඩිලා බහැපන් එඩ්ලක් තියෙනවා අය කරන්න බං බැක් ටු ලොබි මචං. මම කියන්නද ඕකට ඔය BR CS කස්ටම් එක ගහනවා නිසා මම කරේ උඹ මම මේ කොහොමද ගහනවා බං ඔකට කිලෝ ගන්න වරේ උඩට ගහපන්. මම ස්නයිපර් අර ඒ ඉල් කරනවා බං ටිකට් ලව් රූබී ISI රූබී ඇවිල්ලා මම ඩවුන් තෝ මේ රූබිය වයිබ් බං ඉතින්. රූබී ISI ඇවිල්ලා ඉන්නේ බං යකෝ රූබිය ISI ඉන්නේ අනේ තමයි. රූබී ISI ඉන්නේ බං අඩෝ මූ කියලා මම ගිල්ඩේ ඉම්මිසෙට්ටි රූබී ඉන්නේ බං
සෙට් තීරු ඔයාලගේ 100 ඉන්නේ උත්ත මැච් එකේ කියපන් මේ හැම වෙලෙම 100ක් ගහගන්න එක පන්නපමුව පන්නන්න බමාව පන්නන්න මාව වාඩි කරන්න පාම්බයා අපෝ උඹලා දෙන්න කටද වහගෙන ඉන්න කොබන්නේ මුන් දෙන්නම උඹ කටහපා ඔබ මැදින් පෑ ඉන්නේ අපි දෙන්න බැනගන්නකො බිච්චි අමාරු මොකද්ද මේක අපේ මහත් කාමේ විදින උඹ මැරින්දලා නම් අඩු කරගෙන ලොල්ල දෙන්න උඹ වීදිමයි ඔබ කනේ කනහතු ඒ ගහනවා මාව හරි හරි ඒ ගනී යාරු මැරුණා උඩින් යාරු මැරුණා යාරු ඔබටත් වැදුනහම කිය ගහයි ඩවුන් ගන්න ඉතින් මම දන්නන්නේ මොකද එක්ක ඩවුන් බලන්න ඩවුන් වෙනවා ඒ මේ අපි අර අතල්ලේ ගමු ඈ මොකද අර අතල්ලේ ඔයාලා මොකක් හරි වෙන අතල්ලක් ගත්තා ඔයාලා අපි වෙනම මොකක් හරි කරලා දිනා ඈ මොකක් අපි එන්නම් ඔයාව හොයා මාව හොයාගෙන උඹ එන්න ඔව් ලීක් කරනවලු ඊට පස්සේ ඊයා කොළු කාර්යය ඊට මං අහන්නේ එහෙම කරමු ප්‍රේවේටි කරමු මෙන්න මේකෙන් පස්සේ කරමු පාපා හැබැයි රෑන්ක් බැස්ස කියලා කියන්න එපා මගේ බස්සන්න ඔයා මං එන්නේ කායෙක්ද දන්නවද කායෙක්ද දෙන්නේ ඉතින් ෆයින් එක ෆයින් එක ප්‍රයිමෝයි මගේ පිසි කාරයෝ 3 දෙනෙක් ඉන්නවා එහෙනම් වැටෙන්නේ නෑ අවුල ප්‍රයිමින් පීසි කාරේ තුන්දෙනේ නෑ කියන්න බෑ ඒකට පීසි ඕනේ මැච් එක මේ හබංගෝ ප්‍රයිම තාම ග්‍රෑන්ඩ් මාස්ටර් වැටලා නෑ උඹලා වගේ උෙක් කිව්ව වැටෙయ్యේ වැටෙయ్యේ වෙනම ගෙවුවා එහෙම තමයි ඉතින් මා වැටුණා ඒ කියන්නේ පැනල් ගහලාද ගියේ ගහලානේ මෙන්න මාට්ටුවන් ඔව් පැනල් ගහලා ගියේ නෑ මූ පැනල් ගහන්නේ නෑ මූ පැනල් කාරේ එක්ක අප් කරා පැනල් කාරේ එක්ක අප් කරා අනිත් උන් එක්ක එන්න තු ටීම් වලට ඔව් හොඳින් හරි නරකින් හරි ගහනවා මම රෝගියයි යේ තමයි දනු ලයිව් කියන කවුද අපේ දනුයගේ අබ්බෝ අම්ම කොන්ජ බං එම්බි එකක් ගන්න හරිද ඒකට සයිලන්සරයක් දාලා යකුසත් මගේ අනිත් එක අප් කරලා දීපන්කෝ ඒ මගේ අනිත් එක අයින් කරලා ආයෙ අප් කරලා අනිත් එක අප් කරලා දෙන්න රූබි අප් කරලා දීපන්කෝ මයි ඒතර වදිනවා රූබි යකෝ ඌ මැරෙන්න කලින් උගෙන් අප් කරගන්නේ ඌලගේ කොයින් 1300ක් තියෙනවා ඌ මැරෙන්න කලින් ටග්ගල අප් කරපන් ඌ ටීම් දීපේ නරකයි වෙන්නාද මැරෙන්න කලින් අප් කරපන් දීපේ මට මැරෙන්න කලින් අප් කරගන්න බෑ එනමි මැරෙන්න කලින් ගහන්න ඕනේ බං මොනවද රුබි ඔතන ළඟ කාටද දැන් ගහන්න ඕනේ බලයා කිව්වා අපේ ආච්චිට තියෙන බල හාරගෙන ගහලා පෙන්නහන්කෝ මං එතකොට මං ඔබ කැරියෙක් කියලා පිළිගන්න ආද මේ ඕන්ලයින් උත් ගන්න හදනවා ඒක ගර්මමි රූබිය බං හරිද අර පොඩි බොටෙට්ට බං ගහලා පොඩිත් ගහලා ඔව් වතුරේ බං නොක් කියලා මාව වතුරට න ගියාන්කෝ අයියෝ සහන් මොකද්ද බං මේ ජීවිතේ ඊයේ මගේ බොක්ස් එක ගන්න බැරිද බං ගන්න ඉතින් වතුරේ තිය පායි හුක්කා දාලා මාවතට පිටින්ට එලගිරි මේ බහිනෝ ගහපිය කාටද බහින්නේ දෙකක් කොන්ජකාව දෙකක් ඉන්න කොන්ජ ගහන්න කොන්ජා මට කොන්ජ ගැන සුවර් බං රූබි ගැන තමයි සුවර් නැත්තේ බඩ කන සීන් නැති වේඩප්ලම් නේද මෙහෙම කන්න දෙනවද බං කොන්ජට මං කොන්ජට පුළුවන් ද බං දෙන්නෙට ගහන්න උඹත් මේ පුළුවන් දෙයක් කියහන් ගහන්න උත් අයි බැරිද බං අටෝ
යා ඕක එකට ඩැමේජ් කරලා අනිත් අතට මැරෙනවා. තියනවා කියහන්ක බොක්ස් එක පාවෙනවා කියහන්ක වතුරේ. එහෙම එකක් ගැනද කිව්වේ? වෙලාවට එහෙම කොහෙද ඉන්නේ? කොහෙද ඉන්නේ බා? වතුරේ බං. මේ මේ මං අහන්නේ. කෝල්ලක් දිලා මං ආරුවේ අර. අන්න ස්කොඩ්. ඈ? ඈ? ඔතන දනු ඔතන ඉන්නේ මේ මංගව ඒ බහිනමත් එක්ක ඉමෝට් දානවා හරි ගහමු. බඩු පාරක් පිටි පැනල් ගහන්නේ බලන්න ඔලු දෙකක්ම අයියා. යකුසත් පැනල් ඔන් කරන්නේ ඉතින් ඒක අරුම් පැනල් ගහන්න තියෙන්නේ. වෙන්කෙක් ඕක ඉමෝට් දැම්ම ජන ඉවරයක් කරලා දාහන් ඊසි. මේ ජන M2B කින් ඔලු ගහනවා බා. හරි එහෙම තමයි ගහන්න ඕනේ. නෑ ඇඟට ගහලා මේ මැරුවේ බං පොරුණු කීතපන්. ඒකට ගැහුවා ඉතින් කොල්ලොන්ට. අඩු පැනල් බා. පැනල් උඹට නැති දේවල් උට තියෙනවා. ඌ මට දුන්නේ නෑනේ. අයියෝ අද දැක්ක එකෙක් වගේ කෑ ගහන්න දෙන්නේ මොකද? අපි දෙන්න කලින් එකටනේ බං ගැහුවේ. අද මොනවද බං ජන. මොනවද දෙකට කියමුද දෙන්න. උඹලා දෙන්නගෙකට වඩා දැන් මූ තනි එකක් හොයාගෙන හොඳ. තනි එකක් බල්බුවට ගන්නවා ගිල්ඩ් එකට ගන්නවා. ඒකට තමයි බං කියන්නේ. ගිල්ඩ් වල ගන්නවා. ඉන්නලොට කොල්ල ගිල්ඩ් එකට ගන්න අනිවාර්යෙන් සමුද වෙද්දි රෙඩි වෙලා ඉන්න. ඇප්ලිකේෂන් දාලා ප්ලේන් බලලා ගන්න. කවුද වෙද්දි කට්ටිය ලෑස්තිලා ඉන්න. මෙහෙම ඇක්ටිව් ඉන්න ඕනේ. ඉතින් ඒ ගිල්ඩ් එකේ දුක දෙන්නේ නෙමෙයි මේ ඇක්ටිව් ඉන්න එච්චර. ජන අල්ලහංග බං ජන. ආරු ඩවුන් නේද බං? ඒකෙන් මැරිලා නේ බං. ඒක මැරිලා නේද බං? මේ මම උඹලා එක්ක තරහයි බං. ඒ අර හાર્ඩ් ගහනවා. ඒ මං ස්නයිපර් මට ස්කොප් වලට යන්න බෑ ඕන. උට එකයි. අරේ මං ඌ අල්ලන්න. උට එකයි. ඒකයි. හරි ඉතින් ඒකත් ගහන්න බෑ. කොහෙ ඉන්නේ කිතා? මම හાર્ඩ් එකට යන්නද නැත්නම් ඔය එකාට ගහන්නද? ගාවත් කමන්නේ දැන්. පතේ ගහම. හැබැයි අර හાર્ඩ් එක ගහලා ඉවරයි බං. දෙක නෙමෙයි බං හાર્ට් එක. බහු කන්න තියදපන්. ආහා. ඊයලා ටික. දන්නව කුණු හරපන. අනේ ජන ඵලයන් ඈ. මේ උඩින්ම එනවා. නෙමෙයි. ඩවුන් ලොල්ලා ඩවුන්. ඒ අර මට ඉමෝට් දැම්ම ජන මට ඉමෝට් දැම්ම එක බං ජන. ඉමෝට් මරපන්. ඌටනේ ඉතින්. එලෝපන් උඩ. ඉන්න දෙන්න එපා. කොන්ද කියන්නේ කවුද කියලා මතක් කවුද? එතන කවුද? අර chat එක බලාගෙන chat එක බලහම ISI එකේ ඉඳන් අලුතෙන් ගිල්ඩ් එකක් හදමු. අර කට්ටිය වැඩි වුණ ගම. ඒකේ කට්ටිය වැඩි වුණ ගමන් තව එකක් හදන්නද? රිදෙයිනේ එතකොට. ඔව් කට්ටිය කර රිදෙනවා බං පොඩ්ඩ ඒකයි. අර එහෙනම් මම තව එකක් හදන්නේ නං part 2 එකක් හදන්න වෙයි වගේ. Infinity fam 2 fam ගේ දෙක. ඔව්. අපේ දෙවනි පවුල. දෙවනි පවුල. නෑ මේ කියන්නේ ඕජීස්ලා අර කියන්නේ ඕජීස්ලා. ඒ දෙවනි පවුල මේ ජනාගේ නමට ලියලා දෙනවා. උඹෝ. නෑ බං. ඔබට ලියලා දෙන්න වෙනවා දැන්. ගර්ල්ස් අහපන්කෝ. ගර්ල්ස් ගිල්ඩ් එකක් හදලා ඒකේ ජනාගේ නම. අන්න වැඩි. හරිද? ගර්ල්ස් ගිල්ඩ් එකේ ජනාගේ නම. ගර්ල්ස් එක හදලා ඒකේ ලීඩර් නමට දෙන්න බෑ. ඒකේ ලීඩර් මං වෙලා උඹලා මේක බලාගෙන ඉන්න. අනේ මේ ලීඩර් මම යුනිට දෙන්නේ මමත් ඉන්නේ ඒකේ අම්මට සිරිවේ මේ බලපන්. අයියේ මේ කන බලට මාර අමාරුවනේ මං ගර්ල්ස් ගිල්ඩ් එකේ ලීඩර් වෙන්න තියෙන්නේ. අහපන්කෝ මේක අඩු පාරක් ගහන්නේ. කොහොම පතනද ඉන්නේ? මේක කියන්නේ කවුද? ඔබ කාටද කියන්නේ? කොංජර. ඔව් බඩු පාර තමයි තියෙන්නේ. කෙට්ටර ගිහම අමුතු වෙපන් ස්විච් එක. කිව්වනේ අරුව එක. ඔබනේ පිළිගත්තේ නැත්තේ. අමුතු වෙපන් ස්විච් එකක් ගහන්නේ. ඒක අපි දකින්නත් එපා PS2 එකේ. ඔල්ලුවට විතරයි ඉතින් ගහන්නේ. අහින වැක්කියා ගහන්නේ. මේ දෙකක් ඉන්න මෙතන සහන්. හරි. එක ඩවුන්. නයිස් බං. අරුණත් දිලා. නයිස් බං. ඌ ඩවුන් එක. ඔව් දෙන්නට ඩැමේජ් වුණා අර. හරි උට ගැහුවා මං. හරි සුපිරි එකයි ඉවරයි ඉතින්. ඉති. ඉවරයි කිව්වා මහපන්. ඒ කියන්නේ මේ වයිප් වුණා. ඔව්. නෑ පිස්සි. පිටේටම මේ ඔලුවට ගන්න එපා ඒක. ඒකනේ.
සතුටු හිතුණා ඉතින් වයිපුණා හිතුණා. බලන්න කොල්ලෙක්ගේ සතුට වෙනුවෙන් ඔබට ඒ දේ කියන්න තිබ්බා. මේ ෆීලා ආවේ නෑ නේද? ඒ දැන් ෆීලා ධෝනිත් එක මල් කඩන්න යනවා කියලා ඊයේ රෑද බං ගියේ. තහන් අරු බැස්සා. කවුද බැස්සේ? මේ අරු කියන්නේ කවුද? මෙතන ඉන්න අර. කොහෙද බැස්සේ කොහෙද? ඔය ගැහුවා. ඉතින් ගහන්න. අනේ ඔබ ගැහුවා. මේ මට ඒ උඹලා අහන්නව දැක්කේ කොහොමද කියලා. Like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. උඹලා දන්නවා. දන්නේ නැහනේ. නෑ අපි දන්නේ. අපි දන්නේ. ඒකට වැදිලා ඒකට පාලමුඩක් ඉන්නවා. පාලමුඩ අපි දෙන්න ඉන්නේ ඔය. ඒක තමයි තව ඉන්නවා කියලා කියන්නේ. රූබි පාලමින් හැරනොත් එක්කම දකුණ ඉන්නවා රූබි. දකුණ කොයි පැත්තේද බා? දකුණ කියන්නේ මෙහි. ඔය ඒ ලොල්ල මල්ලට වැදිලා එයාලා ඒකයි බං. DFN අම්මෝ ගෝල්ඩන් ක්‍රිමිනල් අයියා. මොකද ඒ ගෝල්ඩ් වැඩෙන්නේ නැත්තේ බං. අඩෝ කට ගහපන්. ඔය පිටිපස්සේ ඇවිල්ලාද බං? කාර්යයට හරි හුක්කන්න දා. හරි ඉවරයි ඔක්කොම ඉවරයි. මේ අපි වල්ලහන් ගිහින් අල්ලපන්. වාහනින් යමන්. හරි කෑ ගන්න එපා. යමන්. ඒ කියන්නේ රූබි උඹ හිමින් කතා කර අරුට ඇහි කියලාද? වාව්. පාලෙම ඉන්නේ ඔකයකෝ. කොහොමද වඩු පාර? ඒ රූබිට බෑ බං ඔච්චර දෙයක් කරගන්න. ආවද අල්ලන්න ඉක්මනට ගියහම. ඔක්කොම අල්ලපන්. ඔක්කොම අල්ලපන්. කාවද අල්ලන්නේ කියලා. මගේ සිග්නල් ඔක්කොම අල්ලන්න බෑ ඉතින් ඔක්කොම. මේ සිග්නල් නෑ. මට එන්න වෙන්නේ ගහපන් ඈ. හරිනේ සිග්නල් නෑ. එහෙම ගහන්න බෑ නෝ මේ දැන් බෑ. කොන්ජම්බ ගැහුවේ නැත්තම් යනුනා මේ guys. What? ආසෙදින ඩවුන් ඉති. අගුලක්ද බං පින් එක? මේ 999 බං පින් එක. පත්ත බණ්ඩායලෝ. මලක්ද? අපිරිය අයියෝයි. Blazing showdown. The final champion shall be crowned. අපි එක පවුලක් නේද? එහෙනවද? මම එහෙම කවුරුත් නැරනකම් බලන් ඉන්නේ නෑ බං. රතු පාටයි බං. රතු පාටයි. සාන්තමයි. බං. අප්පක් කියලා. Oh.
මේ අරු අවදානය අපි ගන්න ගියේ අපි ගන්නව කවද්ද දන්නවද? ඈ කීපම් මට මොකද්ද වෙලා තියෙන්නේ? කොහෙද අරු ගියේ? අපි මේ අරු ගියා අපිට ස්ට්‍රීම් ස්නයිප් කරනවා. කවුරු ඇයි ගන්න? ආවේ? කවුරු ගන්න? ස්ට්‍රීම් ස්නයිප් කරා. අම්මෝ අම්මෝ. මේ රුබියයි ඇහිලා තියෙන්නේ. එතකොට ඉතින් අපිට මොකද? අනිජ කිට් එක දාන්න. අහයිද? කළු පාටයි අහසම කියලා දාලා. ඒක උඹට කළුව සෙට් වෙනවද කඩයික? දාහංගෝක. උඹට තියෙනවා දාන්න ඕනේ. ඒක තමයි ස්ටාර්ට් කරන් කියන්නේ. මේ කහ පාටයි පින් එක බා. උඹලටත් එහෙමද? නෑනේ. හැබැයි අපිට එහෙම කහ පාට උඹේ? උඹේ මොනවද කහ පාට? උඩ පෙන්නන සයිඩ් එකේ පින් එක. ඒ කියන්නේ උඹේ මේ ඔළුවේ සයිඩ් එකේද? නෑ උඹේ යට පුව තියෙන්නේ. අලුවරයි වැඩිපුර දැනෙන්නේ මගේ පපුවට. මොකක් ටයිගර් what? මොකද ඒ වෝ නිකන් අමුතු වදන් දාන්නේ? ටයිගර් මේ දවස් ටික අමුතු වදන් දානවා. ගෲප් එකේ මොනවද ටයිගර් අපේ කියන්නේ? ගිල්ඩ් එකේ ගෲප් එකේ දාලා තියෙනවා හරියද? උන්ට වදින්න තිබ්බු බෙල්ල වල දා ගන්නවලු. අද අපි මේ වැඩේ කරමු තුමන්. එතකොට අපිට දාන්න මේ කෙලින්ම දානයක් තියෙනවා. ෆ්‍රයිඩ් රයිස් තියලා තියන්නේ. මම මැරෙන්නේ සහන් ගෙනම ලොකුවට ලියලා. අම්බෝ. එතකොට වටේ ඉන්නේ උන්ට රිදෙයි වා එපා. ඇහුණද? වටේ ඉන්නේ ලොල්ල රිදෙයි. එහෙමවත් ලියන්න එපා. මම වටේ ඉන්නේ ලොල්ලන්ට රිදෙයි. එහෙම ලියන්නවත් එපා. මේ අහන්න උපහාර අපේ ගිල්ඩ් ලස්සනයි. අත්මේ නැස්සනේ. අර මොකක් හරි කළු අවතාරයක් ඉදලා තියෙනවා මචං අර වගේ. ඔව් ලොකු අවධානයක් මේ ඉල්ලන්නේ. රූබි මේ මට බහින්න තැනක් අයිඩියා එකක් හිටියා. බස්ස ගන්න තැනක් හොයන්න. අනේ ඉතින් මෙලා මට බස්ස ගන්න තැනක් පෙන්න. බස්ස ගන්න තැනක් පෙන්වන්න කියලා මට දෙනවා. ඉඳහම් මම පෙන්නන්න. මෙන්න මේ තියෙන්නේ මේ. එතන පේනවනේ පිට්ටු බම්බේ මේ බලන්න හීලේ සයිස් එක. ඕක ඇතුලින් බහපන්. රූබි වගේනේ. රූබියගේ වගේ බස්. රූබිගේ වගේ නේ බස්. ඔව් බා. ඉරහවට බෝ. එහෙනම් රූබි. රූබි වගේ වයික. අරියානා ආගාරය. පින් එක ඇම්බ. පින් එක නේද? පින් යන්නේ තේ වෙලාවටමයිනේ. අරියානා ආගාරය. මේ තහන් එකෙක් ආවා නේ බං තහන්. එක්කාව ගහපන් ඕකට. ආයේ ඒ මොකද ඒ උඩට ආවේ අයියෝ බහිනවනේ ඉතින් මෝඩයා. ඔය ඔතන යනා අයියෝ ඒකට ජීවිතේට ආයෙන්නේ. ආයේ නේද? ඒ වතාගත්ත වඩා ගන්නට. උතුම මෝඩයි හරියද? ඌ MP40 උඩට බැලලා MP40 ගන්න නැතුව දිව්වා. මේ මන් නිකන් කියනවා ඩැමේජ් බලහන්කෝ. අනේ මේ ඕව බලන්න එපා වා. අප්පා කිල් පන්න ලොල්ලා. අම්මෝ කිල් පන්න. කිල් පන්න ලොල්ලා. මේ ආවාකෝ එතන වෙහිමයි උඩේ හරිය. දැන් කොහොමද උනේ කියනෝ ඉතින්? මේ කොහොමද කියන්න මගේ ගන්න එක දියා මයි ගන්න එක දියා බා. අර නෑ නෑ ඒක නෙමෙයි මෙතන දැන් කතාව. අර හදලා කියනවා වගේ කතාවම කියහන් දැන් මෙතන. ඔබ බැස්ස තැන ඉඳන් කියහන්. මේ අහපන්කෝ. බැස්ස තැන ඉඳන්ම කියපන් දැන්. මම මේ ළඟදී හීනයක් දැක්ක හරියද? ඒ කියන්නේ මේ ඒ හීනේ බලන්න යන්න ඕනේ කොහෙද මේ පීක් වලට යන්න ඕනේ කියා දෙන්න. යමන්කෝ පීක් යමන්කෝ. යම් පීක් වලට යන් වරෙන්කෝ. පීක් යමන්කෝ මේ කතාව අහන්න. අර වාහනේ ගනි කෝ වාහනේ මම ඉදා අරන් එන්න. ඔයගොල්ලෝ ගිහින් දෙන්න මම මෙහෙ වැටලා ඉන්න මේ කොයින්ට් එකක් එකතු කරගෙන.
සාන්න ඒක එකක් දැක්කේ නැද්ද බං? ඈ? ඒක එක. ඒක එකක් මගේ අතේ තියෙනවා. ඔයාට දෙන්න බයිද ඒක? ඒක නම් දෙන්න බෑ. හසි හයි වෙල්කම් ටු ස්ට්‍රීම්. ඊ අරු අර කාටද ගහන්නේ? අරු බං කොන්ද කොහමද බං අර ඔයාගෙන ගිහලා ගෙව්වේ? ඒක තමයි බං අර මැජික් බුලට් කියන්නේ වට. ඈ? එක් බුලට් ඔප්ෂන් එක. දන්නේ නේ. මන් දන්නේ නැහැ බං ඔබ දන්නේ මැජික් බුලට් නෙමෙයි ESP වා. සහන් දිනා වෙන්න එපා මන් දන්නේ නැහැ ඔබ ගැන හරිද? ESP වා. මොනවාද ESP කියන්නේ? එහෙම ඉව දන්නේ නැහැ. නෑ තිරාන මම නම් එකක් දාගෙන ඉන්නේ බං. ඒ කියන්නේ මගේ නෑ නෝ හැංගිලා ගහන තියෙනවා එඩිට් ගහනවා. ආත් ගහලා තියෙනවා. මේ දැනුත් දාගෙන ඉන්න ලයිව් එකේ ඉන්න පේනවා. ඔව් මම මේ දාගෙන ගහන්න ගොඩක් අය කියනවා බං මං එහෙමලු බං ගහන්නේ. ඇත්තේ මේ. හරිද අපි නෑ කිව්වේ නෑනේ. ඉතින් මොකද එන්නද පොඩ්ඩක්. මේක පින්නක නෑ. උඩේ නෑ යාර උඩේ නේ. උඩේ නෙමිනම් උඩේ නෙමින්ට ගහන්න ඕනේ. යා. මට ඒකව පෙවුන දැන් පේන්නේ නෑනේ. එහෙමයි කියලා ඉතින් රූපි උස්සන එක හරිනේ. රූපියයි කියලාත් බෑ. Your team's absolutely on fire. ඉන්න එක වැඩි ওই ඩයලොග් වල ආච්චිරට. ඊයේ බං රූපි බිහිකන්නෙත් එන ගහල්දී. හිඟන්. ආය යනවා 1:10:50ට. ආය යනවා 10:50ට කොහෙද යකෝ? කොහෙද යන්නේ හසි? Wow, full teams back from the ashes. කොහෙද යන්න දඟලන්නේ? ඒ උඹටත් යන්න ඕනද? හසි ගර්ල් එක්ක මට යන්න ඕනේ දැන්. අන්නේ කෙනෙක් කෑවා. දැන් වැඩි. එකෙක් ගියා කොහොමද ඔව්වට තමයි බං අර වැඩි කරලා අවශ්‍ය නැහැ කියන්නේ. මැරියන් බව බාගෙන ඔබ අල්ලන්නේ නැහැ. තනියෙන් ගහන්න ගියවා. තනියෙන් බුදු වෙලා. මේ බලහන් මං වගේ පාඩු ඉඳහන්. හරි අරුටත් හරි වගේ. දැන් අරුටත් හරි වගේව. ගියා තනියෙන් බුදු වෙන්න පොඩ්ඩක් ඉඳපන් එනකන්. හරිද මේ දෙකයි. හරියයි. දෙකක් ඉන්නවා. පැට ගාව එකයි උතන බෝල් එක ගාව තුනයි ලොල්ලෝ. හරි අපි ඉවරයි. රූබි දුවපාන්. අපි ඉවරයි. The arena's getting crazy. රූබි වාහනේ ගනි. වාහනෙන් වා රිවර්ස් එකට යන්නේ. වාහනේ ඉස්සරහට මුල් ගහව ගියන් කෝල්. යා ඩූම් වගේ මෙයා නිකන්. කොන්ජ දුවපන්. ඒක නැත්නම් අරු මේ ඩැමේජ් කරනවා. රූබි හොඳ උත්තරයක් ඕනේ දැන් ඒ කාපු එකට. මේ ඒකයි මේ මම එහෙම කරේ නැත්නම් මේ අවුස්සට බෝල් එක ගහපන්. අතු මේ අටු මොලේ අල්ලපන් ඔක්කොම අල්ලලා තෝ මැරියන්. අල්ල දුවපන් අල්ලපන්. ඔබ අල්ලලා ඔබ මැරිලා හරි අල්ලපන් එච්චරයි අල්ලපන්. මැරියන්. අල්ලපන්. අල්ලලා දැන් මැරියන්. දැන් මැරියන්. පිට යන්න පස්සේ යන්න. උඹ හිටියත් එකයි අපිට දැන් නැදත් එක. මේ මට දුකයි මං ඌ ගාවට යනවා. උටත් කලින් තෝ මැරලා ගියාම හන්ට ගදුනා. ආයෙත් ගියා. ඊ මෙතන ඉන්නව සහන් නෙමෙයි. සහන්. ඇයි කොහෙද ඉන්නේ? අම්මලා සෙට්ටු. කොහෙද ඉන්නේ? අර අරුන්ගේ පැත්තට දිව බං. අරුන් මැරුණේ. උන්ගේ පැත්තට දිවට කවන්නේ නැහැ බං. මාත් දැක්ක බං. ඕන් ඔහෙට එනවා බං. මෙතන ළඟ එකෙක් ඉන්නවා. යනවා වැඩ. මොදේ ගහන්නේ? එහෙම. ඌ නතර වුණාද ගියා දිගට? ගියා. මේක ගහලා ගන්න එක එකක් හමු වුණා මට. මේක ගහලා කස්ටම් ගහමුකෝ. ගහමු. අනේ. ඒකේ කාර් එක නම් තියෙනවා. පොලිස් කාර් එක ඕනේද? එපා.
like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. උඩින් ග්‍රනේඩ් එකක් කියන්නේ නේ. මේ තව එනවා. අන්න අර වාහනකාරය යන අම්බානිකට වැදුනා ඔය. මක් වෙච්ච දුනාට වහල උඩා පාල්ලේ ගනවා දෙකිරි පිල් කරා. වෙන්ද ගාවේ? උඩ එක ඉන්න ඔහොම මම වැදලා තින්න බොහොම මම උඩ අවුන්නේ නැත්ද බං? උඩ ඉතර වැදිලා. ඉවරයි අතන බැස්ස දානුජ බැස්ස. හරි තර්ඩ් පාටිය. ඉවරයි බැක් ටු ලොබි ඉවරයි. ඉවරයි. මේ පීටි මැච් එක කෑවත් අප්පෙනවනේ. කෑවත් අප්පෙනවා අනිවාර්යයෙන්. ඔය අප්පුනේ. මම විතරයි කිල් එකක් දාලා තිනවා. ඔය අප්පුනේ. ඒක කිව්ව හැතරේ අප්පෙන්නේ නැහැ යකෝ. මේ කුස්ටම් ගාමු. දහන් උඹ කස්ටම් ගහන්න ලයිව් එක කවුරුත් නැහැ. දහන් උඹ ලයිව් එක කවුරු හරි ඉන්නවද? ලයිව් එක කවුද ඉන්නේ කස්ටම් ගහන්න? මම බලාගෙන ඉන්නවා කියලා මට නම් තේරෙන්නේ එච්චරයි මන්ද. ලයිව් එක කවුරු හරි ඉන්නවද? කස්ටම් ගහන කොල්ලෝ ඉන්නවද? මං ඉන්නවා කියලා දාලා දෙනවා. ටයිගර්යා ඉන්නවා, දනුජා ඉන්නවා, හසියා ඉන්නවා. තුනයිද? කවුද අර දෝනි මෙසේජ් ඩිලීට් කරා? ඔව් මෙසේජ් ඩිලීට් කරලා හොයන්න බා. ඒක ලෝඩ් වෙන්නේ නැහැ නේ. අම්බෝ ආලකුවයි ලෝඩ් වෙන්නේ නැහැ නේ. අරුමුකේ සද්ද නැත්තේ. පීක් කළ කතාව කිව්වේ නැහැ. යාළුවෙක් ඉන්නවා. අයියෝ මිනිහෙන් කික් ගෑ ගහ. අයියෝ. තාන්නම් බත් කරනවා. අනේ හරි කියලා වෙනවා. කනෙක්ෂන් ගියා. හරි මාව මැච් එකට වැටෙන්නේ නැහැ. ඉකහෙලක් දෙයි පාර. වැටුණා ගියාංගමාව. විඩ උඹ බාවනේ සහන් නැතුව ගහන්න තියෙන්නේ. ඒ හින්දා දැන් ඔයාලා මං කියන ඩාක්කදී හායි මොකද වෙන්නේ? ඉතින් අරු ඇවිල්ලා නේ. නෑ ඌ නිකන් ඇහෙන්න ගියපා. ඌ නෑ හරිද? සහන් නෑ. මෙතන නායකයා මම. ඈ කියහන් දැන්. ඇයි? ඔත ගෑ ගහන්නේ? මං කිව්වේ හරිද? කියහන් දැන් කීක් කරලා කතාව කියපන්. ඌ මේ චරිත වෙන්න දකලා මෙතන උඹ නෑ කියලා. කවුද? ජනා බා. ජනා. එන්න චරිත වෙන්න දකලා ජනා. අවුදේ කොහෙද කියන්නේ? දෙයක්ෝ මාව පාස් කරන් යන ඩයල් එක. එකේ ඉඳපන්. දෙකට එන්න නැතුව. අනේ මේ ජනා. යනේ ජනා. ජනා කියනවා මේ දැන් සහන් නෑ දැන් ඌලුන් වෙත ලොක්කවක්. මට සිරියෝ. ඕ එන ලයින් එකක් දුන්නේ දැන් මෙච්චරට.
ගහමුද ඉවලට? ගහමු ගහමු. අඩෝ ඉවලා කතා කරපන්. ඔය ඇට කොට ඇට කිච්චා කබරයා කතා කරපන්. ඇට කිච්චා එනවා මෙතන මේ එකේ ඉඳපන් දෙකට එන්න නැතුව. අඩෝ මේකයි කතාව හරිද? ඒක පීක් වලට යන්න ඕන බං. නෑ මේ කියපන්. පීක් වලට ගිහිල්ලා ඒක මේ කරලා වෙන්නන්න ඕන. කරලා පෙන්නන්කෝ. පීක් යන්න ගිහිල්ලා කරවගත්ත කන්න. ඒ පීක් එන්නේ නෑ අපි හිතේ යන්න විදහන් කහින්න. ඒකෙන් ගොඩේ යාර පරම මිතුරු හොයාගෙන අපි අම්මා බව් තමයි කියන්නේ මට කතා කියන්නේ. ගිහිල්ලා මැරුණා මොකද ඒක වගේ අපි ගියා ඌපව් හින්දා පරිප්පු එක දාන්න අමතක වෙලා. එක්ක නේද පරිප්පු කහ. ජනානේ ඇද්ද? හරිද? ඇද්ද? කියපන් පොඩ්ඩක් කට ඇරලා බං. ඇත්ත කියලා. ඇද්ද? ඇහුන්නේ වගේ ඉන්නේ. ඇති ආර මිනිස්සු බව. ඇතිලු. ඇතිලු. ඇද්ද? ඇත්ත කියපන් මෙච්චර හද්දි වේ උඹලා මාර මිනිස්සුලු. පරිප්පු ඇද්ද? පරිප්පු තමයි ජීවිතය. ඇතිද කියපන්. ඇතිද කියලා අහන්නේ. බලන්න ඉඳපන්කෝ. මම ඇති කියලා තියෙන්නේ. අර ආමුදුරු වගේ අතින් අත මේක දික් කරන එපා කියලා. ඕකේ මොකේ හරි ඔහොම මේ අර ගින්දරිය කියනවද? ඇති කියද්දිත් ඒක අර අත උඩට බෙදනවා. ආවෝ. ඒ වේ ජනා නැද්ද? ඉන්න ඔකගේ පැනල් එක වැඩ නැද්ද? අර අරු බත්තන මම හිතේ ඌ අපි ගා කියලා බං. මං හිතේ ඌ අපිත් එක්ක ඉන්නේ කියලා. gift membership එක දැන් ඒක එන්නේ කොහොමද? ඒක ඔයාලට ඔය VPN එක දාගෙන ඉන්න ඔතන membership තියෙන්නේ. ඔතන ඔය membership gifting එක ඔබපන්. ඊට පස්සේ ඒකේ තියෙනවා සල්ලි. membership gift එකක් දාන්න මම හිතන්නේ ඩොලර් කීයක්ද කොහෙද ඕනේ? අම්මෝ ඒක මගේ බඩවැලුත් ඇබරුණා. අම්මෝ ඒක රියලි අම්මෝ ඒක මේක හොඳයි අම්මෝ ඇත්තට අම්මෝ ඒකයි බඩවැලුත් ඇබරුණා ඒකට. කවුද කෙනුත් නා ගියා ඒකට. ගර්භාෂයත් ඇබරුණා. කාඩ් එකෙන් සල්ලි කපාගෙන මෙහි gift එට එච්චරයි වෙන්නේ. මල්ලගේ නෙමෙයි බං. නගන්නේ ඉතින් ඔගාව ඉන්නේ නෙමෙයි ඉතින් අර රූබිය තමයි වෙන මොකද? ඌ තමයි නෙමෙයි. තෝ සක්කිලි බල්ලා උඹටයි මම කතා කරන්නේ හරිද? උඹ ඔය වැඩේ නවත්තා හරිද? උඹ මේ වැරදි මිනිස්සෙක්ගෙන් උඹ ඔය ආතල් ගන්නේ. මූට ගහනවා බා. මගේ බෝල් ඉවරනා විතර බෝලුත් ඉවරයිලු දැන්. දෙකෙක් වල්ලන්න ගියාම බෝලුත් නෑ අන්තිමට. ඊළඟට එකක්වත් නෑ මූට ගහන්න ගිහලා ඔක්කොම ඉවරුණා බා. අර බලහන් අපේ බෝල් ගොඩ අර දැක්කද? දැක්කේ නෑනේ. දැන් කොල්ලෙට බීආර් එක වෝල් එක දෙන්න බෑ නේද? ඇයි? ඇයි මේ බෑග් එකේ වෝල් එක නැහැ? ඔය තියෙන්නේ? කො? තියෙන්නේ බෑ. ඒක අයිටම් එකක් විදිහට පෙන්නන්නේ නැහැ කියලා මනුස්සෝ කියන්නේ බෑග් එකේ. ඔය තියෙන්නේ? ඒක දාන්න පුළුවන්. ඔතන ත්‍රිකෝණය ඔබහංකෝ. ත්‍රිකෝණ නෙමෙයි කොටුව ඔබහංකෝ. කාගේ කොල්ලද? ඔතන බෑග් එකේම කොටුව ඔබහන්. ඒකට දැම්මයි. ටීම් එකේ කවුද ඉන්නේ ෆිලා? මායි කොන්ජයි රූපි දනුජයි. enemy. යහුවා 1 down 2 down 3 down. ඒ අනිත් එක දුවනවා. කිල් මෙසේජ් නෑ. තාටින් ඒ තාම නොක්කුණා විතරයි. කණුවේ දින් අපිට ගහලා දාන්න. ගහපන්. උට එක වැදිලා. හරි wood down ස්කට් වයි. බඩු. ආන්. හරි. ආන්න මට වෝනින් ගහන. හරි. SK වැදිනවා. ඩවුන් බා. අරුන් ඩවුන්. මම ඩවුන්. toxic behavior කියලා වටනේ. ඔය කෑවේ පරිප්පු. ඕක තමයි වෙන්නේ අපිට නම් කිව්වාම ඕක තමයි වෙන්නේ. ගැරීන එකට කතා කරා ඉස්තරේ කිව්වා ඩවුන් බම්මු. අම්ල බෝ කල් නැතුව කතා කරගෙන ඉඳන් මයික් ඒ කොහොමද කියන්නේ පාවා. මෙතන කොන්ජාගේ පවර් එක.
Gen power. ඇයි කොනාරෝ කියන්න පයින් Enemy නෙමේ එමිනි. ඔව්. එමිනි. ඇනිමි එමිනි. ඇමනි එනිමි නෙමේ එමිනි. මේ මකර පිටිල තියෙන වරෙන් බං මකර දෙන්න. පිටරය. මකර බෝල දෙයක් තියෙනවා පෙන්නන්නද? රූපිකින්ද දන්නේ හැම්බලා තියෙන ඒ තියෙනවා බං මේ වරෙන්. මකර වරෙන් මකර බෝල දෙයක් පෙන්නන්නද? හන් මේ වරෙන් ළඟට වරෙන් ඒ රූප ඉරාවට තියෙනවා. මේ අහපන්කෝ. මේ රූපියාගේ මකර බෝල දෙක බලලා නේද? මේ වරෙන්කෝ ළඟට ඒකට මකර බෝල දෙක කියන්න බෑ බා ඌණු විතර දෙක ඉන්න දින. දැන් අරුත් නෑ අරුගේ පීක් කතාවක් නෑ ඉතින් වැඩක් නෑ මෙන්න මම විතරේ ඉල්ලා. දැන් නිකන් හිටපන්. තව විතරයක් හොයපන්. දැන් මේ විතර දාලා තියෙන පාස්කුද නෑනේ. බිත්තර දාන පාස්කුව එකද මන් දන්නේ විතර ඉන්නේ පාස්කු විතර. විකුණ ගන්නවද? එකේ තව 22ක් ඉන්න මොඩල් ඩබල. කලෙත් ඇදුනවා මොඩයා. හැප්පුඩාවා මම මැරර වහනේ හැප්පිලා one down. කොහොම මැරිට් එකට ගහපන්. කොහොම මැරිට් එකට ගහපන්. වහනේ හැප්පිලා මැරුනේ ඔලේ අමාරුවනේ තොපි දෙන්නට. බණ්ඩාර වෙල කොල්ලේ. ඕරේ කනවා යකෝ. රුට ගැව්වා නේද? ඌ කොහෙද ඌ පීක් ගිහිල්ලා. ඌ දුම පුකේ මම කොහොමද පීක් ඉන්න බෑ ඕ ඊ කොහෙද බං ඌ ගියේ? කොයි නෑ බං. ඉන්න ඉවරයි බා. හරියට අල්ලන්න එපා මං කනවා ඒ අල්ලන්න එපා මම අල්ලන්න තින්න බෑනේ බං. දැන් අපි තුන් දෙනා මැරුණොත් උඹ ඉන්නවනේ බං. බලන්න සෙට් එක ෂාවාද්දා. මේ බිත්තරෙන් මොකද වෙන්නේ දන්නේ නැති නිසා අහන්නේ. ඒක බිත්තරේ කන්න තියෙන්නේ. එක් ඩේ එක බා. කම්බිරවා විතරේ කැඩුවා නම් මේක බිත්තරේ කැඩුවාම කුකුල් පැටව වෙන්නේ නැහැ. ඉන්නේ පැටව. ඉන්නේ රූබි පැටව. රූබිගේ ISI පැටව ටිකක් කියන්නේ. ගහලානේ ISI කියුවේ ඔක්කොම ගහලා. USI මන් USI පැටව ටික ඔක්කොම ඒකට ගහලා දැන් ඉන්නේ. හරි. ඒ පැටව ටික ඔය බිත්තරේ. එනිමි බලන්න මං ඉන්නවා. එමිනි අන්න දැක්කද යම එනවා මෙහෙට ඌ කඩාගෙන යනවා කියන්නේ ඕක ලොවෙත් බඩු පාරා. මේ ක්ලොක් ටවර් වල ස්ක්වොඩ් එකක් නෑ ඌ ලොවෙත් තිනවා කඩාගෙන වා ස්ක්වොඩ් එකක් ඉන්නවා බඩු පාරා. ක්ලොක් ටවර් වල ස්ක්වොඩ් එක ආන් දීව කොන්ජ උට වැටිලා බං අනේ. ඔය ගෙදර ඉන්නවා මෝඩයෝ. උට එකයි උටත් එකයි අනේ අම්මේ. මං ඇයි බං VSS එකක් ගත්තේ මම. හරි මොඩයා. අඩෝය මගේ ලිස්ට් එකේ ඉන්න කොල්ලෙක් ඉන්නවා. හරු යාළුවෙක් බයිලා ගමු රීනිස් කරා. හරු මාව ගනි සහන් මාව ගන්න තෝගන්න. බස් පිටපස්සේ ඒ අයි බං මාව ගන්න නැත්තේ උඹලා. තෝව ගන්න මම අල්ලහන්දම වෙලාවට හීල් කරේ. අල්ලන්න එනෙමි ඉන්න බම් මෙතන මම හීලින් පොයින්ට් එකකුත් ගැව්වා. මෙතන හරි අරු ගාවට එනවා. දුවපන් ෂොප් එකට දුවහන්.
මේ මම කිව්වා කස්ටම් ගහමු කියලා මම ඇහුවේ නෑනේ. ඕකට ගහ ඉස්සරහ එකට ගහ. ගහන්න උගාර ඕනේ. ගැහුවේ නැත්තම් වැඩක් නෑ. අහන්න ඕනේ. උකට ගැහුවේ නැත්තම් උඹ රියල් ගහන්න එපා. පයි යන්න දිය යන්න. අල්ලන් වමේ ඉවරයි කොහොමද ඉවරයි. ඉවරයි ඔක්කොම ඉවරයි. ඔව් ගන්නකෝ. මේ කස්ටම් එක හදහන්කෝ. අපි සෙට් එක ගමු. ඉලා එහෙම ඉන්නව. ජන හදපන් ජන. ජන. අයකට ගහමු. මේ මම පොඩ ඔෆ්ලයින් යනවා ජන හදලා තියන්න. ඉතින් ස්කිල් ටික දාගන්න. ලෝඩ් අවුට් අයින් කරපන් ඈ. ලෝඩ් අවුට් ඕක. නෑ මන් නෑ නිකන් කිව්වේ. මේ අරු නැල්ලු අපි ගහමු ඉතින් කස්ටම්. හදපිය. අත මොනවද? කාගේද අත? පරිප්පු. සහන්නයි කෑ ගහන්න. මොකද? කටලා එක් කරන්න මචං. මං තාම ඩාර්ක් ලයිට් එකේතර පිස්සුද ඔයි. හරි සෝන හරි. ඔක හදපියකෝ. පාස්වර්ඩ් එක 1000. ඌ ඔෆ්ලයින් කිය. ඔකයිනෝ. කංගෙන්ද. ඌ වෙනකම්ම හදනවා. හදන්න තමයි කිව්වේ ඉතින්. මේ අර PX කියලා එකෙක් ඉන්නව නේද ගිල්ලේ? කවුරු? අර PX කියලා ඉන්නේ ආන් ඕකා නම් තේරුම් ගන්න ඕක එකකටවත් ආවේ නැහැ BR ගගා හිටියා. ඉන්වයිට් දැම්ම බරක්. PX කියලා ඉන්නේ ආන් කැක්ෂෝ ගැහුවද? PX සැගීද මොකද්ද කියන එක අර ඌ එහෙම පොඩි එක ඈ. ඌ බලෙන් එල්ලි ඌ ගෙවුවා ඌ මරු ගෙවුවා. බලමු කීයද බලමු. තමයි. ඔව් දැම්ම ඌ අයින් කරන්න එපා ඌ එහෙම තමයි ඉතින් ගහන්නේ නැති උන් ඉන්නවා. ඌ අයින් කරන්න එපා ඌ ආතල් පොර. අහන්න හංසක හායි. ඕක අපි පොඩ්ඩක් කියලා බලමු. තාම කොල්ලෝ විසිරලා ඉන්නේ මේ හරියට ෆිට වෙන්නේ නැහනේ. ඉතින් මං ගැහුවෙත් නෑනේ බං. අනික මට ගහන්නත් නැහනේ. මාව ස්ටාර්ට් වෙන්නේ නැහැ. උඹ කොහොමද? උඹ අමුචෙන් කරන්නේ දැන් උඹ කොහොමද කික් කරන ලිස්ට් එකට දාලා තියෙන්නේ අප්පා. එතෙන් රූබිය දෙන්නේ පාස්වර්ඩ් එක මොකක්ද දැම්මේ? පාස්වර්ඩ් එක මොකක්ද දැම්මේ? එක අඩෝ මේ සහන් ඔබ මගේ හෙල්ඩද මොකක්ද එක අයින් කරාද බෑ ඔබ මාත්‍රිසෙන්. රූබියට දාන්න. ඒ කියන්නේ මේ තාම අර ඇක්ටින් ලීඩර් කෙනෙක් දාන්න තියන්නේ නැහැ. ඇක්ටින් ලීඩර් කෙනෙක් දැම්ම ගම කොන්ජක් එක උඹට කේසෝ ඉරිලා තියෙන්නේ බා. ඔව්. අර කිට් එක තියන්කෝ බා. කාගේ කිට් එකද? අර කිට් එක මගේ කිට් එක. මොනවාද බං ඔහොම ගෙදර වගේ කෙබ්බුවා. මෙහෙවරෙන්. කනපා. අපිට ඉන්න බෑද කස්ටම් එකට දැන් උඹලට ඉන්න තමයි යකෝ chat එකට දැම්මේ මේ වරේ ඉක්මනට. ඔය පාස්වර්ඩ් අයින් කරා. උන් ඉන්නේ. අහන් ගියා.
සහන් මයික් කවුල් හරි. අර ඇයි බං දුන්නේ නැති? ඔය යට එක ආව බං. දෙන්න බෑ බං ඔය යට එක ආව යවහන්. වරෙන් බලන්න ආයේ ලොබියට වරෙන් ටයිගර් බැරනම් කමන්නේ. අයියෝ කික් කරන්න මේ පැත්තට පයින්නවනේ. මෝඩයෝද බං? එන බල්ලකෝ අරහෙට. වගේ. අයියේ රුබියයි එන්නකෝ. ඔයා එන්නකෝ. ලබ්බක තියේ. ස්පෙක් ගිහිල්ලා. ස්පෙඩ් ගිහිල්ලා බං ඔබ්බා. මැද ඉන්න එක වයින් අයින් හදන්න. රුණන් දෙක එක ඇතුළු ඔයස් මන්නේ මේ කස්ටම් එක හැදුවේ මචං. කස්ටම් එක හැදුවේ. කොප්පය කරන්න ස්කිල් දාගත්තෙත් නෑ බං. ඒ මම දාගත්තා නෑ බං කිට්ටල් දාලා හිටියේ. ආයි ලෝඩ් අවුට් දාලා බං. ඕක ගහපිය කන පොඩියෙන් ඕකගේ කොහොමද කරන්නේ බං ලොල්ලා. ඒ රූපී සාරාමේ කොහොම උනේ? අනේ උඹී ඇට දෙක කන ඕනේ. ඒ බලහන් මගේ ඌට ඌව මම ගන්න මෙහෙම ගේමක් දුන්නා බං. උඹ මට පයින්න කියලා වැන්දෙන විදිහට දැන් මම මට ඉන්න පැත්ත ඉන්න දුන්නෙත් නෑ. මා බොරුවට ගෙන්නගෙන අර ස්කිල් දා ගන්න දුන්නෙත් නෑ. එහෙන ගහපොන්න. ඕ. ඉක්ලෙන්න නෑ. වදින්නේ නෑ වා ස්කිල්. ඒ අනේ පින්න එක නෑ ඕයි සද්ද පින්න එක නෑ ගයිස්